सत्तुप सत्त चरणं शरणं जनानं ब्रह्मादि मूलि मनिरं सिसमावहंतं पंकेरुहाहु मुदुको मलचारु अन्नं वंदामि चक्रवरलं कनमाददानं वंदामि चक्रवरलं कनमाददानं वंदामि चक्रवरलं कनमाददानं नमो तस्स भगवतो अरहतो सब्बधम्मेषु अप्पटिहत ज्ञानचारस्स दस बलधारस्स चतुरेसारज्ज विसारदस्स धम्मराजस्स धम्मसामिस्स धम्मिस्सरस्स तथागतस्स सब्बन्युतो सम्मा सम्बुद्धस्स अडवादाल गौरवनीय लोकसभा सिलुदनागे अवसराय एवगेम कारण पिंगदि देशनावकरणेके अभिप्रायक् नै मम्मे की अर मूलिक कारण सोना तेरे मम्मी टिकी आना अरे मम्मी मत करें मे की मम्म दिखाने करुणा दुख सोना असल दिखाने के मार अद मध्य टीका तीन हिंदा मम पेन ना विधि है भाई नुतरन तना तीन करुणा हंडे विहम पटकर पलवनीट में तेरू का तीन कारण दैंग अभी मे दुखें निधासोणी के अर्थ की सासने खोयानी इन सब दुख निस्सरण निबाण सच्चीकरण अर्थ इंकम गिहि के नैट सापेक्ष अभी बहुत मे पैदीवन उतमसेला बहुत होयानी ससर दुखिंग मिधी मग्यान इतनी मग यदार आवास यदि मतक्रप कारण दंग इतने उत्तर इन समाला नव दंग अभी होयान प्रधान कारण सामान्य गिहि जीवते तीन दुखकट सापेक्ष सपक्लबंडोनी अभीट पुलवाण्य पैदीवें इतो अर गिहि जीवित तीन ये खाटक बाटवाड़ा इताम सुखमय मे जीवित मोद शिव उपास लो ये कारनाटिक विनि सा हेबैद अभी कल्पना करो बुधप्यान हंसे इतना देशनाकरा पैविद गियाक मगट उपनिष्यक मिसक एक निमेन निमन गियन दंग इतकोट मट तीन प्रधान प्रश्न लघुसन्ना तीन दंग अभी पैविदे तीन दुकट तेहागी दुख कवबोधकोड़ की नड़ते होयांडोणि इंकने पविधि मग अनुगमने करना इट तेहा दुख देरी दुख मुखद इकन दी जीवित पविधि वेला अभी पविद तुला दुख नतिकिरी में मगकना सीयल दुख प्रहाणे करना पविदेन दुख मुखद गिहि जीवित तोड़ा पहले मंकी करना महाण्य सरलोम दुधप्यान्ना से धम्म चक्रवर्त सूत्रदेश पलवनी सर करना इकड़की धम सकने इतने लघु सन्स अनिवार्य दें पश्वग महानुन्नतुरे कोंडंज महारत्न हंसे सुवाणन को दहाट कोटिया मे मगपल लाने दिव्यब्रह्मे इतना दिव्यब्रह्म तलवल अपिहितन विधि हेट कायिक दुख तेना ब्रह्म तलवलना मुखद ये ब्रह्म तल मे काय हुंगात्म सुखमणि सा इकने अभी दंड विधि हेट नासे दिव सर इंद्रियम हीन विला मुखद तेरूमी सायकोलंट इतकोट दंगलो अपिटत्ड़ा इताम शिवम शत्रुना अम्म इतनी रलना लमय दंड दयाग्ने कंड बुंडोणिने ये कारनाटिक तीनोनी इतकोड़ दंग सामान्य मनुष्य तले हुगा दुख तीन नगोलंट सापेक्ष मे दहाम इकमंट अवबोध वेन्नोनी मनुष्य तले कट्टी अब हितनवाणि नम मनुष्य तले एक्कीने निवन दकीन को सोवाणी को दहाट कोटिया दिव्य ब्रह्म के लिए मगबड़ लबल तीन अर्हतुत में तीन पहल इतकोड़ मम हाँ प्रधान प्रश्न अभी अभी कल्पना कर लि दान लोकबली निगम का तो मिन्न मेहम अभी मेक दाने मेहमे मिन्न मेघ नाम पृथ्वी है इकान मेघ मनुष्य तले ना हर मेक मनुष्य तले अभी दान मेघेम पल्लेट हतरात्ती ना इकने सतरा पाए जैसे मेवता एक सहायकना सहाय नरक आदि वगे अटमह नरगे इतना मे उड़े आना दिव्य लोक हयाई रूपावचर ब्रह्म लोक हतराई रूपावचर ब्रह्म लोक दास आई गेला समस्ते तीस कपिनी इतकोट बुधप्यान हाँसला सद्धर्म देश नगरा मिन्न मे मनुष्य तले मध्य देशी इतकोट मिथन एक्के निबंधकोट
මෙතන කෝටි 18ක් කෝටි 18න් ග්‍රීන් එකක් දාගන්න එතකොට කොණ්ඩඤ්ඤ මහරත්නාවසේ අයින් වෙනකොට එතකොට දැන් මේ මේ ප්‍රමාණයත් ඒ කියන්නේ මෙතන ලොකු සන්නදනලා පෙනවති අනිවාර්යෙන් මෙතන ඊටාම හිතා ගන්න බැරි මට්ටමේ ප්‍රතිශතාත්මකව වැඩි නිවන දැක්ක කට්ටිය හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ දැන් මනුස්ස තලයේ අපි දුකයි කියලා හිතන් ඉන්න ඒවට සාපේක්ෂව මේ කියන බ්‍රහ්ම තලවල දුක කියන එක තේරෙන්නේ නැහැ ඒ අපි දැන් හිතනෝනේ සිවුම් කියලා මං කියන්නේ එහෙම නෙමෙයි බ්‍රහ්මයක් වෙලා නිකන් හිතලා බලන්නකෝ ස්වභාවය අපිට දුකක්වත් තේරෙයිද කියලා පැහැද මම ඕඩි තාම දරුණු තරකයක් කියන්නේ දලුගමඳුනේ දැන් අපි හුඟක් කාලාට දැන් අර අන්‍යාගමික මේ සංස්කෘතිය වලට අපි හිතන් ඉන්නෝනේ ඒගොල්ලෝ මිත්‍යා දෘෂ්ටිකව ඉන්නේ කියලා නමුත් මට ආපු හැමදාම ආපු කාරණාව අපිට වඩා මූලය බුද්ධයක් තියෙන මිනිස්සු වෙන ආගම් අදහනවා ඇයි මම කියන්නේ බුද්ධ ආගම දැන් මිත්‍යා දෘෂ්ටිකද එහෙම නෙමෙයි අපි මේ ප්‍රඥාවෙන් හිතුවොත් අපිට වඩා මූලය බුද්ධිය තියෙන මිනිස්සු වෙන ආගම් අදහගෙන ඒක මතම ජීවිතේ යැපෙන්නේ ඇයි එහෙමද නැත්නම් ඒ ඇලිලා තියෙන ගතිය නොතේරන මට්ටමට ඒගොල්ලන්ට ඒක උපේක්ෂා වෙලාද උපේක්ෂා වෙලා හැබැයි මම මෙහෙම කරනවා කියනවා දැන් අපිනේ දන්නේ මේ බුද්ධ ශාසනය හැටියට බුදු පියාණන් වහන්සේ පිටකෝපදේශයේ විසුද්ධි මාර්ගෙත් වෙන්නනෝ 31 ලෝකතලයක් ගැන විස්තරයක් ඒ කියන්නේ රූපාවචර දහන අඩුවොත් මෙහෙමයි අරූපාවචර දහන අඩුවොත් මෙහෙමයි කියලා අපිනේ දන්නේ හැබැයි දැන් නිකමට ගන්නකො හඳුනේ දැන් අපි පිට වෙන ආගමක කෙනෙක්ව බුද්ධ ශාසනයේ පිහිට ලබා දෙන්න කියලා අරන් ඇවිල්ලා අපි ඒගොල්ලන්ට කියන්න පටන් ගන්න ඕනේ දිව්‍ය තලවලින්ද? ඒගොල්ලෝ එහෙම කිව්වොත් පිළිගනීද? මෙහෙම දිව්‍ය තල තියෙනවා, මෙහෙම බ්‍රහ්ම තල තියෙනවා, මෙහෙම අපාය තියෙනවා කියලා කිව්වොත් පිළිගනීද? ඒගොල්ලෝ පිළිගන්නේ? සරලවම ඒගොල්ලෝ කියයි අනිවාර්යෙන්ම ඔබ වහන්සේලා රකින්න ඔය සීලෙන් යන නිවනට වඩා අපි මේ ආත්මවේ මරණයට පස්සේ අනිවාර්යෙන් ඒකායනෙන් සුගතියක් තියෙන සුවර්ගයට යනවමයි කියලා. කියන එක නැද්ද? අනිවාර්යෙන් කියනවා. අනිවාර්යෙන්. ඒක තමයි. අපිට සාපේක්ෂව අනාගමික හැබැයි අපි දන්නවනේ චිත්ත මූලෙන් ඒගොල්ලෝ මිත්‍යා දෘෂ්ටිකින් ඉන්නවා කියලා. නමුත් දැන් ඒක යාට ගැටලුවක් නෙමෙයිනේ. මම අහන්නේ බුදු පියාණන් වහන්සේ වැඩ හිටියානම් ඔය ඉන්න අන්‍යාගමික කෙනාගේ පවා එයා හිතන් ඉන්න ස්වර්ගය දුකයි කියලා පෙන්වන්න පුළුවන් මට්ටමේ සාසනයක් වෙන්න පුත්ත මේද නැද්ද බුදුහාමුදුරුවෝ? ඉතින් සරලවම කියන්නේ මෙහෙමයි. අන්න ඒකයි. හැබැයි දැන් ස්වර්ගය දුකයි කියලා පෙන්වන්න ඕනේ අර කෙනාගේ දින සියලු දෘෂ්ටි ගැලවෙන විදිහට. දැන් ලොකුහාමුදුරුවෝ කිව්වොත් එහෙම හරි හරි මහත්තයෝ දැන් ඔය ස්වර්ගය කියන එකෙත් මේ කැමතිසේ නැහැ නැත්තම් ස්ථිරව නැහැ වසඟේ පවත්න්න බෑ ඒ මිනිස්සේ අනිත් පැත්තට කිව්වොත් නැහැ කැමතිසේ තියෙනවමයි ස්ථිරව තියෙනවමයි මගේ වසඟේ පවත්න්න පුළුවන්මයි මට හිතුව හිතුව දේ ලැබෙනවමයි කියලා දැන් අපිට ඔක මූලාශ්‍රය උපුරන්න බෑනේ හැබැයි බුදු පියාණන් වහන්සේ ඒ කාලේ බුද්ධ සමාජයේ හිටපු තීර්ථකයෝ කියන්නේ අද මේ ආගම අදහන වගේ කට්ටියක් නෙමෙයි මක්කලි ගෝසාල වගේ කට්ටියක ශිෂ්‍යයෝ කියන් හිටිය අම්මා තාත්තා කියලා කෙනෙක් නැහැ කියලාමයි ඒක ඉතාම දාර්ශනික. ඒ වගේම දැන් අර බාවාරි කියලා බ්‍රහ්මණෙක් ඉන්නවා. 16000ක් ගෝලියෝ. නිකන් හිතන්න ඕන මොහොන්නේ අද බුද්ධ ශාසනයේ මම හිතන්නේ ස්වාමීන් වහන්සේලා වැඩි ඉන්නේ ලංකාව 20000ක් විතර. ඒතර 16000ක් ඒ කාලේ තීඩිතක මට්ටමට ගෙනාවා කියන්නේ බුදුහාමුදුරන්ගේ ශාසනයෙන් නොවි කොච්චර මට්ටමේ තීව්‍ර අදහසක් වෙන්නේ නැද්ද ඕක? මුලයා බුද්ධයන් නැති මිනිසු ගියා නෙවෙයිනේ. ඒ වගේ. මං අහන්නේ ඒ වගේ කෙනෙක් ඇවිල්ලා බුදු පියාණන් වහන්සේත් එක්ක තර්ක කරන එකක් නැහැ නේ අපාය අපිට මේ ඔප්පු කරන්න ආදී වශයෙන් කියන්නේ නැහැ. ඒගොල්ලන්ට අපාය තියනවද නැද්ද කියන එක වැඩකුත් නැහැ. මොකද ඒගොල්ලෝ දන්නවා එහිකට යන්නේ නැහැ. බ්‍රහ්මතල වලට ගියම වඩා සුකුමයි කියන එක. පැහැදිලිද? ඒනම් සල්ලෝගේ මිත්‍යා දෘෂ්ටික මට්ටමේ බුද්ධාගම සාපේක්ෂව මිත්‍යා දෘෂ්ටික මිනිස්සෙක් ඇවිල්ලා කිව්වොත් මටත් බුද්ධ ශාසනයේ පිටක් ලබන්න ඕනේ. හැබැයි මට ඒත්තු ගන්වන විදිහට මට කන්වින්ස් වෙන විදිහට මේ ශාසනය පෙන්වන්න කියලා. මං අහන්නේ අපිට කවදාවත් පුළුවන්ද පෙරේතෝ ගැන කතා කියලා මරුණට පස්සේ බල්ලෝ වෙනවා කියලා කියන්න පුළුවන්ද ඒගොල්ලන්ව? සුද්දෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම මම කිව්වොත් සුද්දෙට ඌරෙක් වෙනවා කියලා. ඒ මිනිහගේ ඌරු ඉපදලා තින්නේ අපිට මරන් ගන්න කියලා. යුරෝපීය මිනිස්සු ඉතින් ඉන්නේ මේ සත්තු ඉන්නේ අපිට මරන් ගන්න කියලා. ඌරෝ ඉපදලා ඉන්නේ අපිට මරාගෙන කන්න කියන දෘෂ්ටිය තියෙන කෙනෙක්ගෙන් මං කොහොමද අයින් කරන්නේ මේ දෘෂ්ටිය? දැන් ඌරට කියලා කතා කරවන්න බෑනේ. මං කියන පැහැදිලිද? මම දැන් ලොකසොන්නන්ට කියන්නේ මේක. මේ 31 ලෝකතලයේ සම්බන්ධ වෙන සංකල්පය අයින් කරලා දාන්න. ඒ කියන්නේ දැන් ලොකසොන්නන්ට අයින් ගන්න දෙයක් නැහැ. හිත දන්නවනේ ඉතින් ඇත්ත මොකද්ද කියන එක. නමුත් මම කියන්නේ මේ මොහොතේ. මේක අයින් කළා නිකමට හිතන්න අපි ඉපදෙනකොටම අපිට දෘෂ්ටියක් තියනවා කියලා මේ ජීවිතයේ ගෙවුනට පස්සේ අනිවාර්ය නියත ස්වර්ගයක් තියෙනවා. හරිද? ඒ කියන්නේ මේ ලෝකේ අපි හිතන් ඉන්න යම්ම දුකක් තියෙනවනම් යම්ම දුකක් තියෙනවනම් ඒ කිසිදු දුකක් නැහැ. නිකන් හිතෙන්නේ නැද්ද ලොකෝ මෙහෙම එක දැන් ඔය සියලුම අන්‍ය ජාතික මිනිස්සු පවා දිවි හිමියෙන් ඔය ඒ ආගම් අදහනව ඇත්තේ
ඒගොල්ලන්ට හිතිලා නැද්ද මේ තියෙන සියලු දුක අභිබවන ඉතාම පරම සැපයක් ඔය කියන දේවතලවල නැත්තම් ඒ ස්වර්ගේ තියෙන්න ඕනි කියලා නේද හැබැයි ඒ මිනිස්සුන්ටත් එතන පෙන්නුවොත් මෙහෙම ගැටලුවක් තියෙනවා කියලා මේකේ ඒගොල්ලෝ නිකම්ම නිවෙනවනේ ඒගොල්ලෝ ඒ ආගම අදහගෙන යයි නමුත් හිතෙන් යා බෞද්ධ වෙනවා පහල දැන් ප්‍රධාන කාරණා මේකයි දැන් අපි ඔය හිතන් ඉන්න වචන ටික මම කියන්න දැන් අපි අද ලෝකේ ලෝකේ දුක සහගත බව අපි තේරුම් ගන්නේ අපි හුඟක් දන්න වචනේ තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම සුභ කියන එක. ඕකට කියන සිංහල තේරුම තමයි ස්ථිර නැහැ. දුකයි වශයෙන් තියන්න බෑ. තව ටිකක් ඕක දැන් අද සමාජයේ තියෙන ප්‍රධාන වචන ගත්තාම කැමැත්තේ නැහැ. දුක නැහැ. අසාරයි. ওই ටිකනේ කියන්නේ. මම කියන්නේ දැන් ඔය වචන ටික කියනකොට අර මිනිස්සයා කිව්වොත් එහෙම කියන්න බෑනේ. අපේ ස්වර්ගයේ කැමැත්තේ තියෙනවා. ස්ථිරයි. වශයෙන් තියන්න පුළුවන්. දැන් සදාකාලිකයි. අමරණීයයි. මං කියන්නේ එහෙම තැනකට ප්‍රශ්න ආවොත් මොකද්ද මෙතන තියෙන කාරණාව මම කියන්නේ බුදු පියාණන් වහන්සේ සර්වතා ඥානෙ අවබෝධ කරගත්ත උත්තමෙක් නම් උන්වහන්සේ කියපු න්‍යාය තුල සැපේ දුකකුත් පෙන්වන්න පුළුවන් වෙන්න බෑ මං අහන්නේ සැපේ දුක කියලා තේරලා තියෙන මොන වගේ මට්ටමද කියන්නේ අර ප්‍රශ්නේ ওই විදිහටම වහන්සේ අර්ථ කරගෙන ඉන්න විදිහට මට තාම බැරි ප්‍රශ්නේ අහගන්න මට ඒක තේරෙන්නේ නැද මට තේරෙන්නේ මං කියන්නේ එහෙනම් මෙතන දුකක් කියලා අපි හදාගෙන තියෙන්නේම එහෙනම් පහල මේ නිවන කියලා අපි හිතන් ඉන්නේ මොන වගේ තැනක්ද කියන එක මේ ප්‍රශ්نين එනවා පහල දැන් ඉතරනේදි මට තේරෙන්නේ බ්‍රහ්මතලය තුළ සුඛයත් අඩුකම තමයි නිවන් සැප හයිලයිට් වෙන්නේ අන්නහරි අන්නහරි මම කියන්නේ මෙහෙමයි කොහොමද නිවන වගේ සදාකාලික සැපයක් තියෙනවනම් දැන් අපිට ඒක කියන්න පුළුවන් බුදු පියාණන් වහන්සේ දේශනා කළා ලෝකතලයේම දුකක් කියන එකේ ඒක අපි ශාස්ත්‍රීය ගෞරව නිසා පිළිගන්න එකක් නේ. ඒක අපි ලබා අපිට ලැබපු ලොකුම දෑවැද්ද. බුදු පියාණන් වහන්සේ කෙරේ විශ්වාසය ඇති කියලා දින එකද. මං කියන්නේ එහෙම නොවෙච්ච කෙනෙක්ව සාසනයට ගන්න එක නෙමෙයිද අමාරු තැන මෙතන. ඔව්. නේද? යාළුවන්ට ඊට වඩා ලොකු ටොපියක් දෙන්නවා. අන්න හරි. මං අහන්නේ ටොපිය මොකද්ද කියන එක තමයි. දැන් අපිට අද දීලා තියෙන මේ පැනිරහා මහලුක පැනිරහන් නෙමෙයි. අපි පොඩි කාලේ නම් පැනිරහට පුරුදු කරලා තියෙන්නේ. මං කියන්නේ එහෙම නොදන්න කෙනෙක්ව කොහොමද කියන්නේ කියන එක. අපි බලන්න ඕනේ ආයෙත් දැන්. එහෙම සාපේක්ෂව මේ දෙක එකට දාලා බලගෙන මේ වගේ තමයි එක. එහෙම. ඒකද? ඒ ධර්මතාවය නැති ස්වභාවයක් තියෙනවා. ඒක තියෙන්නේ ඔය ලොකුයි කියන, ෂෝක් කියන, නිත්‍යයි කියන එක අන්තයක නෙමෙයි. මොකද නිත්‍යයත් එක තමයි. එහෙම. ඒක තියෙන අනුවාදේ නෑ. එහෙම. ඔය විදිහට තමයි යම් ඉගියක් දෙනවා නම් දෙන්න තියෙන්නේ. ඔය ධර්මරාජ්‍ය හොඳයි කියන විතරක් නෙමෙයි කියන එක යනවාම අරට වඩා ෂෝක් එකක් නෙවෙයි කියලා කවදාවත් දෙන්න බෑ. එතන ලොකෝ මම මෙහෙම ප්‍රත්‍යර්ගයක් ගෙනාවා. ලොකෝ හඳු කියන එකේ මගේ මම පිළිගැනීම තියෙනවා. නමුත් මම ප්‍රත්‍යර්ගයක් ගෙනාවා මෙහෙම. ඔය ලොකු ස්වාමීන් වහන්සේ කියපුම තරක් තමයි ස්වර්ගය කියලා කෙනෙක් කිව්වා. අන්න ඒකයි. එතකොට ඒක තමයි. අපිට දැන් වෙනවා ඒ වගේ ප්‍රශ්නයක් ආවොත් එහෙනම් ඒක පිළිගන්න කියන්න. හැබැයි මං කියන්නේ එහෙම නෙමෙයි. බුදු පියාණන් වහන්සේ ඔතන හිටියා නම් උන්වහන්සේ ලෝකයේ සමස්තෙම දුක කියලා පෙන්නනවා. ඒක ලොකු හඳුර කියන අදහසේ තියෙනවා. නමුත් මම මේක නිකන් හිර කරන්නේ නෙමෙයි මං කියන්නේ. මේක හිතන කට්ටියට තව අවසරයක් අදින්. ඒ කියන්නේ එතන යම් චෛතසික මට්ටමක් තියෙනවා නම්, වින්දනයක් තියෙනවා නම්, ඇත්තටම වින්දනයක් කියන එකක් හැදෙන්නේම සාපේක්ෂ ගැම්මදනේ. ඒක හරි. ඒක. සැපයක් කියන එකක් දැනෙන්නේම දුකක් තියෙන කන්නේ. එහෙමයි. එනිසා ස්වර්ග රාජ්‍යයේ මහා සපක් තියෙනවා කියනකොටම අපිට සාපේක්ෂ වෙනවා කියලා. සාපේක්ෂ. ඒ නිසා කියන්නේ ඔය කියන්නේ වින්දනී සැපයකට වඩා වැටෙන්නේ නැති එක. මම කියන්නේ ඒකම තියනවා කියලා ස්වර්ගෙ කිව්ව. මම කියන්නේ ඉතින් එහෙම ස්වර්ගයක් තියෙනවා නම් මාත් කියන්නේ. අන්න ඒක තමයි. බහල් මං කියන්නේ.
නේ ලොකහඳුර කිව්වේ ඒක විවෘතව කිව්වේ හරි වටනවා දැන් ඕක තමයි අපිට හිතෙන දැන දැන් මේ අපි දැන් දන්නෝනේ සමස්ත ලෝක වල සාපේක්ෂ සැපක් තියෙන්නේ නමුත් බුදු පියාණන්සේ කිව්වේ එකේ නියත සැපක් තියෙනවා ඒ වෙනුවෙන් try කරන්නේ මම කියන්නේ කවුරු හරි කෙනෙක් ඒත්තු ගන්නොත් ඔබ වහන්සේලාට නෑ ඔය නිවන් සුවේ මේ ජීවිතේ ලබන්න පුළුවන් තැනක් තියෙනවා කියලා අපි එකෙන්ම කැමති වෙනවනේ පැහැද මං අහන්නේ එතන දෝෂයක් තියෙනවද නැද්ද කියන්නේ मम्मी मना कल नमूत मंगे मे वगे सिटुवेशन कपे जीवित नति हिंदी हेमतन दुगा मिदेन अर वगे अन्नार अन्नार ओक मतुगण मे बौद्धागमे कट्टी मे विशेष प्रज्ञावंत कट्टे मतुगर मे प्रश्न कोहोमद उपहंस कियाहोमद मे मणिमे नियन मे समस्त हित तीयन तीयन तन दुखक्की हिंदी बुद्धुना पहाड़ो अखिल किया अभी अद अभी मे अद अल्लांगिन्े अपे ससरगमन किलवल रोणीन अर्थेट सपेतीन दुख दखल मे मिनीसु दुखेतीन हूल दखल मे दंगल मग उदाहरण के අපියද හිතනවා ලොකෝ හන්දර මෙහෙම එකක් තිබහේ ඉඳලා වතුර වීදුරුවක් බිව්වාම සැපක් තියෙනවා ඒ සැපේ හැංගිච්ච දුක තමයි ඊට පස්සේ තිබහේනේ කියලා මෙන්න මේක ඉතල ගන්නකෝ වතුර වීදුරුව මෙන්න මේක ගත්තොත් හරිද මෙන්න මෙහෙම ගන්න වතුර වීදුරුව කියන එක කොහොම තියෙනවනම් හරිද වතුර වීදුරුව තියෙනවනම් වතුර වීදුරුව නොබී සතියක් හිටියා කියන්නකෝ සතියක් හරිද සතියක් ඉන්නකොට මගේ හිතේ තියෙන දුක 100ට 100යි හරිද වතුර වීදුරුව සතියක් නොබිනකොට දුක 100ට 100යි. පැහැල්ල. ඊට පස්සේ සතියකින් පස්සේ මේ වතුර වීදුරුවේ මෙච්චරක් බිව්වොත්. ඒ කියන්නේ මේ ටික බිව්වොත්. හරිද? සතියකට පස්සේ සතියකට පස්සේ දුක බිඳුව වෙනවද? නැත්තම් දුක 100ට වඩා ටිකක් අඩු වෙනවද? අන්න හරි. අපි නිකම්ම 170ක් කියලා මෙතන. හරිද? 170ක් කියලා මේ 130ක් අඩු වෙච්ච දුකට නේද සපයි කියන්නේ අපි. පැහැල් මං කියන එක. अभी मे वतुर बिहुआम सपाई के लगे सीयट सीयक पेली पेली तिब्ब हित सीयट हेत्तवकट पत्वीमणि साधन एमणे इतकोट इतने वेलाने सपाक लेने का दुखाड़ने का अन्ट लुक हों की सापेक्षता वेनो ऐ खालीन तिब्ब दुकट सापेक्ष दुखाड़ ये निशा सपाई पहल मेतन मंकिया उडिम बेलुआम तेरन अद नद मेतन मे नोकिया कि दुखे अड़ुवीम कट आपू सपाकियला मं क्या नहीं मैं कर दुखा तीयन नंबर तन का सब पहल मेतन दी आपी मैं हितला गाने दुखाई की अला दुख पैत्ता अडुच निशा दुखे अडुआ कुना नहीं दुखे सीएट सी सीएट हेत्ता अड़ू ना नहीं अरे सीएट तीहे वा सीएट आप मैं किए वाने ना मेक मे निका गाने की रिमा पिता दम मेहमे खरे दाम हम इंदाला दम पुटे इंदाला ओहम इन सपा तीन हाड़द कुछ लाइन बुला इना बाहक पिता एक अंशु मात्री एंगिल खरी होना अये इतना पहली मक्के ना हाड़द है भाई ये एंगिल उत्सल आप मेहमत इब्बा मेम हो सपद नद ये सप अर लोग खाली दुकड़ सपेक्ष होंगे खबदावत माम की जीवित अद्दगी मत तीन पुटो के इंदी नियत स्थिर सपे की टू एम अन्या मंकिया एहम सफेद तीनोना एहम सफेद तीनोना नद इतना सफे दुख होगा बुलवा इंडोनी पहल अभी मैं अदगा दुखे हुए तीन दुख अग्नि मैं अर्थ इंगी हा मैं पेली में सामने लुख नहीं इतना मैं दुखा तब हिटला नहीं क्या नहीं दें मम्मी मैं कथा कर लोडा मैं गिमांगारी ने अरे कथा कर पू वेह सट सापेक्ष सपकट अब मम्मी हेम हिटिया कि नहीं मगे दुखना तो इन्ना है नहीं आई थी मैं कटवाहांगी नहीं दुखे ना मम्म कि आप जीवित हेम मोहते मैं दुख तीय ना निशाद नैद दुखे निधा से नोने के लिए कट्टी किया दे हेम तीसें मैं दुख निशा पहल मंगा नहीं होता नहीं मंगा ने नियत सपक तिब्बो देंगे एक वरद निवान नहीं किया देंगे एक आगे तन पा निवनक नत्तंग मैं उपहान से क्यों हेम तर दुखाई गेला ඒ ගන්න අපි සාසනේ අර්ථ දන්නේ හින්දා මං අහන්නේ සාසනේ පොඩ්ඩක් තියලා අපි පොඩ්ඩක් එලියට ගිහලා ඉඳන් කියලා ඇහද ඕක හොඳටම තේරෙන්නේ නියත ස්වර්ගයක් ගැන කියන කෙනෙක් ඇවිල්ලා කිව්වොත්
එයාට ඔප්පු කරන්න කොහොමද කියන ප්‍රශ්නයක් එනවා. जीवित पूजा स्वर्गे दुख अब भाई बुध प्यान से पेन दिए ना अभी पेन गांड बेरी गई तीन दिन पहल पहल मंकी ने मंकी ने लोग सपे दुख की हरियट तेरू नोत एक नाट अत्र सकर अभी लगी हुआ मे सास ने वरदी किए नहीं का या गीत पीलीगा याद अन्नो परम सपेत मेहम प्रश्न तीन हो गए पहल मे अपियाद हितांग अपियाद हितांगी मनोहर पेली मत एम किसी पेली मन गल मंकिया अपे हितांगी मट में पहल मंकी ने प्रश्न पहल जाने लगा एक पहल नहीं इतना स्थिति कह लत्ती अन्हर फर निमित वसवर्ती निगम गंड इतना किया फर निमित वसवर्ती किया फर एक हदपू एक तमंगे वसंगेट गंड पुलवंकी निगम ये मट में किए नोलू स्वामी ना कुछ मंदने के बुध प्यान से रात मारे अभी निका अभी क्या निकांग मे मुका पहात कर ला बुध प्यान से किया मारे इत मेचर सपाक मे लोग इतना तेरे मारे अहिंस का गल दास ने कहा दंग अभी मारे गए चौदह दिन दान मित्यादृष्टि का नहीं गया तेह मैं ये मनुष्य तेरला तीन मेकट वड़ा दे तीन गेला निबंध कि मे लोक इंड पुलवां एक सिद्धार्थ कुमार महाबिनी मन कर स्वामी उपहांस वाड़ी पा तब दवा सता कि सको अभी ना इत निका ही तंड मुगल खता दुसी के मारे के गल गई बिदुर महाराज ना सिर ये मारे आट दम पुदुम तरह मे श्रमणियो पहाड़ वेला मेचर सपातीन लोग मिनी सुनवाई करना मम्मी क्या एक साधारणीकरण गल नहीं मेरे को मम किया निकम बल दुसी मारे की चरते अपट आरोपण कर गए तेला मटा तेवेला हिते बरी नए कि लोग ऐ मिचर सफा मट पे नो मे मे श्रमण योगी नो हिमन हिते अब ऐ हरियट दहम दान के ना मारे किला इपदनाथ हिम इपद दहम दान घटी ना हिम इपदनाथ हरियट आरते दान वना मारे अपवा दान घाल मदिंद भाई बेन बुध हम ऐ आग हित दान मे उत्तम आगे सप मम की हूं बैगे मंग आने दिखे बुध प्यान से पेन पू अन्े स्वभाव दिखने मगे प्रश्न एक हरी मम्मी की मामे उदाहरण क्या मार संकल मंगाते उदाहरण पहले मोदी ने तंदर मम की पुट देंगे हाई पुतरी गली बिना आगम दर्शन आने दे ऐसी वर्ग की मंकी आप मंगे अर के नती सास ने हिम तीन अन्ने मम मट स्थिर साक्षी तीन मे प्रश्न मत बुध प्यान हंसे ओयारते पेन तीन वाकि मट की सा मुकोद मे लोग कोहे तीब उतना गैट लो बुधवान पेन आंडोड़े मुकोद बुध प्यान असला पहाड़ वेन ओण ने लोग दुख तीन नहीं साम पनवन सह असुरग्रहण सन मे की सारे पनवन बै महन एक बुध प्यान असला पहाड़ निकल तीन हेम अभी लोक हाँ मेहमे का हरी मिथन अभी मे तीस तले आई कल्ला मम उपहांस दंग योजना करो मनुष्य तले स्वर्ग भी तरह तीन दंग उन्होंने पोतू तीन दंग वाली बच्चे आप त्रिपिट के आगे पोतू तीन वाली बच्चे अन्ने का ही प्रश्न दंग होते बस मंगी नहीं मम उन्होंने चेतना उलपन आधार हिंदा कहानी मैं अभी अत्र में पुलिस या निशाई बैठ दिन को रही एक महा प्राचीन तो मंगान मेहमे प्रश्न
මට මේක කියනවා සාමාන්‍යයෙන් හිතෙන්නේ බුද්ධ ශාසනය කියන එක ලොකු සනසකට විරුද්ධයි ප්‍රශ්නේ මේ බුද්ධ ශාසනය කියන්නේ පිළිවෙලකට උඩට යන එකක්ද නැත්නම් කෙරවල දැකලා මුලින්ද යන එකක්ද නෑ මං අහන්නේ සාමාන්‍යයෙන් ලෝකේ තියෙන සියලුම ආගම් බලන්න මම කියන්නේ දැන් ඊ ආගම් පහත් කරන එක නෙමෙයි මම කියන්නේ අර්ථය පෙන්වන්න ශාසනය කොච්චර උත්කෘෂ්ටද කියන එක බුදු පියාණන් වහන්සේ පෙන්නපු ශාසනය විතරයි ලෝකායතන ශාසන වල පෙන්වන ඕනේ විදිහක් හැමතිස්සෙම මුලින්දම්ම අගට යන්න ඕනේ කියලා හොඳම විදිහ අධ්‍යාපන ක්‍රමය පහල එකට ගිහිල්ලා කවදාවත් බෑ පහවතරට යන්න අපිට දෙකට යන්න ඕනේ පහල දක්ෂේකුණක් බෑ හොඳේ අද මේ සිස්ටම් එක හැටියට අනුපිළිවෙලට යන්න ඕනේ බුදු පියාණන් වහන්සේත් අනුපිළිවෙලකට යන්න මගක් කිව්වනම් ඒක වෙනසක් වෙන්නෙම නෑනේ ලෝකේ හැබැයි අපි අද අනුගමනය කරන මගේ ඒ වගේයක් වෙලා නැද්ද අනුපිළිවෙලට යන්න හදන එක පහල මගේ අනුපිළිවෙල තියෙන්න ඕනේ නමුත් මං කියන්නේ සුද්ධ සාසනය තුල වඩා වටින්නේ කොහොම එකක්ද කෙරවල දැකලම Tamanට මග පේන එකද නැද්ද මග පේන එකනේ මග අහගෙන යන්න වුණොත් හැමදාම කෙනෙක්ගෙන් ආශිර්වාද අවවාද අනුශාසනා ගන්න වෙනවද නැද්ද කෙලවර දැක්කා කියන එකක් දැකපු කෙලවරට ළඟා වුණා කියන තව එකක් පහල ඒ කියන්නේ අපි කියන්නේ නිවන් දකින්න කියලා නිවන් දකින්න බෑ අත්දැකීමේ නිවන් දකින්නේ ප්‍රඥාවට ඒ දැකපු ප්‍රඥාව අත්දැකීමට එන්නේ කෙලවරට ගිය දවසට. ඒ වෙනකොට බය වෙන්න එපා. ඉතින් මග පළ ටික නිකම සාක්ෂාත් වෙලා. අපි අද දැන් මග පළ ටික සාක්ෂාත් කරන්නනේ දඟලන්නේ. පැහැද? අපි අද පහවතරට යන්න දඟලනවා ඒ ලෙවල් ගැන අදහසක් නැතුව. හැබැයි බුද්ධ ශාසනයේ ඒ ලෙවල් ගැන දැනගෙනයි පහවතර යන්නේ. ඔක වෙනස්. පැහැද? මම ওই දවසට මම බණට කියනකොට මම උදාහරණයක් දැන් අපේ සමහර යාළුවෝ හිටිය දවසට ඒ ලෙවල් කරනකොට ඕ ලෙවල් ඉවරනාට පස්සේ අපි සෙල්ලම් කරනවා. උන් ටික ඒ ලෙවල් ක්ලාස් යනවා. දැන් අපිට එහෙම මැජික් වගේ මේ මෙච්චර නිවාඩුවක් තියෙන කේ ඇයි යන්නේ? හොයලා බැලුවාම ඒ මිනිස්සුන්ට හිතලා තියෙන්නේ ඒ ලෙවල් පාස් වෙනවා කියන එක නෙමෙයි. ඒ මිනිස්සුන්ට හිතලා තියෙන්නේ ડોක්ටර් කෙනෙක් වෙනවා කියන සිහිනේ. අපිට ඒ කාලේ කැම්පස් යනවා කියලා හිතාගන්නේ. පස්සේ තමයි තේරෙන්නේ අපි මේ අම්මලාගේ වැඩේට ඉස්කෝලේ ගියා මිසක් අපේ කැමැත්තට ගියා නෙමෙයි. හැබැයි අර මිනිස්සුන්ගේ අර යාළුවන්ගේ චරිත ගත්තාම උන් පොඩි කාලේ අම්මලා බයිනවට නෙමෙයි වැඩ කරලා තියෙන්නේ. අර කෙරෝල දැකලා. මං කියන්නේ ඒක ශ්‍රේෂ්ඨ නැද්ද? මං කියන්නේ ඒක ශ්‍රේෂ්ඨයි. මොකද කවුරුත් තියෙන අනුබලයකට නෙමෙයි යන්නේ තමන්ට තේරලා යන්න. පැහැදිලි. මං කියන්නේ මේකෙදි දැන් තම තමන්ගේ ස්වභාවය තම තමන් හිතාගත්තාම ඒක වටිනවා. ඒ කියන්නේ මමත් දැන් මේකෙදි හිතන්නේ මගේ පැත්තත් මම මෙහෙම කිව්වට කොහොමද කියන එක. පැහැදිලි. මොකද දැන් අපි ලොකු හඳුනේ මාවලටත් ඒක තමයි අර්ථෙන්නේ. ඉතින් ගිහි පැවිදි සියලු දෙනාටම තමන්ගේ තියෙන ගැටලුවනේ හොයාගන්න ඕනේ මේකනේ. දැන් මම මෙතන බණක් කිව්වා කියන එකෙන් මම එතන ලොකුත් නැහැ. ඔබ වහන්සේලා බණක් ඇහුවා කියන එකෙන් එතන ඔබ වහන්සේලා පහතුත් නැහැ. මෙතන සාපේක්ෂත්වයක් නෙමෙයි තියෙන්නේ. අපිට මෙතන කෙරවල බලා ගන්නයි ඕනේ කොහොම හරි ගන්න. එහෙමනේ. මං කියන්නේ අන්නේ අර්ථේ තියෙන උත්තමේට සුදුසුයි අර හපු ප්‍රශ්නට උත්තරයක් දෙන්න. ඇයි එයාගේ සියලු සීමාමායි මයින් කරලා ඉන්නේ දැන්. පැහැද ඔය මේ ආපු කාරණා නිසා මම කියන දැන් සාමාන්‍යයෙන් කියනවල කොහොමදනේ කියන්නේ බණක් අහනකොට ප්‍රධාන කාරණා හතරක් තියෙන්න ඕනේ. පළවෙනි එක තමයි අතිශයින්ම විවෘත මනසක් තියෙන්න ඕනේ. අතිශයින්ම විවෘත වෙන්න ඕනේ. අතිශයින්ම සංවේදී වෙන්න ඕනේ දැනට. ඒ කියන්නේ හරියටම හිත තියලා ඇහුවේ නැත්තම් පිටින් නැහැ සාස. අතිශයින්ම සංවේදී මනසකට හැකියාවක් තියෙන්න ඕනේ තමන් මෙච්චර කල් ගෙන ආපු හනමිටි අදහස් ටික බිමින් තියන්න. ඒ කියන්නේ දැන් ඉස්සරහා කියන එක්කෙනා පොඩිද ලොකුද කළුද මහතද ගිහිද පැවිද කියන අර්ථයෙන් නෙමෙයි. අන්න හරි. ඒ තමන්ගේ මෙච්චර කල් උදුම්මාගෙන ආපු දෘෂ්ටි ටික බිමින් තියලා සංවේදී වෙලා අහන්න පුළුවන් වෙන්න ඕනේ. හැබැයි හොඳට තේරුම් ගන්න ඔය අපේ පැරණි අදහස් බිමින් තියනකොට හිතම කියනවා එපා තියන්න කියලා. මේක කිව්වට ඔබ තියන්න එපා කියලා කියන්නේ. ඇයි දිගින් දිගට පුරුද්ද ඒකනේ අපේ. එතනදී වීරයක් තියෙන්න ඕනේ අර හනමිටි අදහස බිමින් තියනකොට අපේ හිතින්ම නැගෙනවන විරෝධයක්. ඒ විරෝධය පාලනය කරන්න හැකියාවක් කාහිතර තියෙන්න ඕනේ. ඒකට කියන්නේ හයිය කියලා. තමන්ගේ හිතේ හයියක් තියෙන්න ඕනේ මේ කියන එක හරිද වැරද්ද කියන එක හරි තේරුම් ගන්න තමන්ගේ හිත විවෘත කරන එක. අන්න හරි. ඒ කියන්නේ පිටකොටුව thinking කියන්නේ ඒකට තමයි. කොටුවේ පිටි දන්න ඕනේ වැඩි. බලන්න. ඊට පස්සේ අන්තිම එක තමයි අර ප්‍රතිගාමී බලවේගය අපි හිතින් ගත්ත කියමුකෝ. මේ අලුත් අදහස මම බාර අරගෙන මම හිතනවා කියලා. හැබැයි ඒ අලුතෙන් ගත්ත අදහස දිගින් දිගට තමන්ගේ ජීවිතේ හුරු පුරුදු කරගන්න ඒකාන්තෙම තීව්‍ර වීරයක් දිගට තියන්න ඕනේ. එනේ අනාගතයට වීරිය තියලා තියන්න ඕනේ. අර ගත්ත අදහස දිගින් දිගට බලන්න. ඔය හතර නැත්තම් සාසනය යන්න බෑ. සංවේදී බව එකක්. ඊළඟට තමයි අපේ තියෙන පරණ අදහස අයින් කරන එක. පරණ අදහස අයින් කරනකොට එන ප්‍රතිගාමී බලවේග මැඩපවත්වන එක. මැඩපවතු ප්‍රතිගාමී බලවේග නැවත උපදවන්නේ නැති වෙන්න තමන් හිතින් දාන වීරිය.
ඔය හතර හරියට තියෙනවා නම් කෙනෙක්ගේ ජීවිතේ සාර්ථකයි එළවත් සාර්ථකයි මෙළවත් සාර්ථකයි සසරත් සාර්ථකයි වටපිටාව ඉන්න සීල දෙනාටමත් යහපත සැලසෙනවා තමන්ටත් යහපතක් වෙනවා බුදු වෙනස කියන්නේ තමන්ට විතරක් හොඳ ඒවා කරලා හරියන්නේ නැහැ මහණෙනි අනිත් කටියට හොඳ ඒවා කරලා හරියන්නේ නැහැ තමන්ටත් අනුන්ටත් මෙළවටත් පරලවටත් දෙලොවටම යහපතක් වෙනස කරන්න ඕනේ වැඩ එතකොට තමයි ඒ කෙනා ශික්ෂාවක ඉන්නවා කියලා කියන්නේ එතෙන් දැන් ආපනි චූටි උද්දෘතයක් කියන සංවේදී වෙන්න නිකන් බෑ සංවේදී වෙන්න නම් සීලය අති උත්කෘෂ්ඨ ඉදිරියට රැකෙන්න ඕනේ හික්මීම සීලය හොඳට රැකෙනකොට තමයි හිත ඉතාම සium වෙන්නේ කරුණාව මුදිතාව මෛත්‍රිය උපේක්ෂාව කියන සතර බ්‍රහ්ම විහරණ වඩන්න ඕනේ මේ කිපුලින්ම දැන් අපි හර උගකලාට හිතන් ඉන්නේ මෛත්‍රිය වැඩෙන එකක් ඒ කියන්නේ මෛත්‍රිය මේ අපි යන්නේ දැන් වචනෙම ගත්තොත් ආර්ය මෛත්‍රිය කරන්න පුළුවන් කියලා ආර්ය මෛත්‍රිය කරන්න පුළුවන් මේ සමස්ත ලෝක ධාතුවේ හරියටම කරන්න පුළුවන් රහතුන් වහන්සේ විතරයි යඩත් පිරිසෙන් ආර්ය මෛත්‍රිය වඩන්න පුළුවන් අතන මේක වඩන ගන්නේ මේ වැඩෙන එක ඒක වැඩෙන්නේ දිට්ටි සම්පන්න සෝවාන් කෙනෙක් විතරයි ඊට පල්ලෙහා කෙනෙක් කොච්චර දැඟලුවා එයා වඩන්නේ සාමාන්‍ය ලෞකික එකක් ඉතින් මම කියන්නේ ලෞකික එකක් හරි හරියට අර්ථින් වඩනවා නම් එයා කවදා හරි ආර්යෙක් වෙනවා අපි අර අලුතින් හොයන්න ඕනේ නැති එකයි උතන කරන්න තියෙන්නේ ඒක තමයි ඒ අන්න ඒකට තමයි කියන්නේ හිත සංවේදී කරන්න හසුරුවනවා කියන්නේ අපි කියන්නේ ethical values කියන්නේ අපේ සාර ධර්ම කියන්නේ ඔකට ඔය සාර ධර්ම ටික අපිට අර දෑවැද්දරම පොඩි කාලේ ලැබිලා තියෙන හින්දා අපිට ඉතරක් ගාණක් නැහැ දැන් හැබැයි දැන් පිටරටක් කෙනෙක් එක්ක සංසන්දනය කරනවා අපිට තේරෙනවා අපි සෑහෙන්න උසස් වෙලා ඉන්නේ ඇයි අර මිනිසුන්ට ඒ ආభాෂය ලැබිලා නැහැ ඒ කියන්නේ පුබ්බේචකත පුඤ්ඤතාව ඒගොල්ලන්ට මදි ඒක මම ඉතාලම සරලයි මම කියන්නේ බුදු පියාණන්වසල වඩින්න ඕනේ ඔය කාරණාවට අපි දුක් වෙන්න ඕනේ බුදු පියාණන්වසල වැඩලෝක පෙන්න පොය ගැන මම ඔන්න සරල කතාවක් කියනවා මං කිව්වොත් මාමට මේ තියෙන මොකක් හරි පොළු කෑල්ලකින් මම දැන් මාමට ගැහුවොත් කැමතිද කියලා මම කියන්නේ නෑ කියලා පැහැල එතකොට දැන් නිකන් බලන්න මම මාමට ගහන්නද කිව්ව ගමන් මම එහෙම ප්‍රශ්න ඇහුවොත් ලොකු ස්වාමීන් වහන්සේලාත් කියනවා එපා කියලා දැන් අපි ඕක පොඩක් තේරුම් ගන්න හරිනේ මට ගහනවට කැමතිද මම නෑ කියනවා ඒ ප්‍රශ්නේ අනිත් කෙනාගෙන් අහනකොට තියත් නෑ කියනවා ඒකෙන් අර්ථයක් කියනොත් නැද්ද හැමෝම අකමැති හිංසාවට කියන එක අහ තමන්ගේ තමන්ව උපහැරණයට අරගෙන අත්තාණන් උපවංකත්වා කියලා වෙන්නනේ තමන් උපහැරණයට අරගෙන හික්මෙන්ඩර් කියලා බුදු පියාණන් මුලින්ම කියන්නේ එතකොට ඒ සාමාන්‍ය ප්‍රඥාවක් තියෙන මිනිස්සයා දන්නවා මේ හිංගියක් හිංසාවක් අල්ප මාත්‍රියේ චූටි සතෙට්ට කරන කොටත් ඒ සතා බයයි මේකේ මටත් ඕකුණොත් මටත් බය නම් මේ සතත් බය නම් යුක්තිය මගේ හයිය තියෙන්න ඕනේ මට ගුණයක් තියෙන්න ඕනේ කිසිදු කෙනෙක්ට හිංසාව නොකර ඉන්න නොකරනවා නෙමෙයි ඈ නොකර ඉන්න ඕනේ නොකර හිට නොකර ඉන්න ගමන් වඩපු පාරමිතාව තමයි යම් දවසක ආර්යෙක් වුණාට පස්සේ નિરાයාස හික්මීමට එන්නේ පැහැදිලි කතාව බුදු පියාණන් වහන්සේ අනන්ත සසරේ කලාබුරාජ ජාතකයේදී අතපය කපනකොට ශාන්තිවාදී ජාතකයා මේ බින්දු මාත්‍රයක් වෛරයක් ගත්තේ නැහැ කියනවනේ ඒ වෛරය නොගත්තකේ වාසිය මම කියන්නේ ඒ සියලු ආගම් පෙන්නපු කෙරෝල වෙනස් බුද්ධ ශාසනයේ කෙරෝලම පෙන්නලා තියෙනවා හැබැයි ඒක මම කියන්න මට දැන් මේක කියන්න පුළුවන් ඉන්නේ ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නේ හින්දා මට මෙතන හිටියනම් වෙන ආගමික පිටසකට මට කියන්න බෑ ඔක දැන් මම ඔප්පු කරලා පෙන්වන්න ඕනේ ඒගොල්ලන්ට එහෙනම් මට දැන් මෙතන බය නැතුව කියන්න පුළුවන් හයියක් එක්ක ලොකු සන්නස්ලා දන්නවා මට වඩා බුදු විඥාන්සලා කියන්නේ කොහොම කට්ටිය තියෙන්නේ ඒ හින්දා මට බයක් නැහැ මාමල සීල දනා බුද්ධාව නිසා ගැටලුවක් නැහැ මම කිව්වේ ඒකයි අපි දැන් මේ ආගමේ තියෙන වාසිය අරන් නෙමේ ඉන්නේ ඒ වාසිය නොඅරගෙන ඉන්න කියලා අපි රැකවරණේ දාගෙන ඉන්නේ කලින් මං කියන්නේ දැන් අපිට රැකවරණේ කොහොමවත් ඉන්නම් බය වෙන දෙයක් නැහැ නේ අන්න හරි මං ඔන්න ඕකට තමයි කිව්වේ දැන් ඔය ආවන් නිසා ඕන තැනක අපිට කියද හැකි ඕක මිත්‍යා දෘෂ්ටික ආගමක් අපේ සාසනේ හැටියට කියලා දිනවා කියලා. දැන් අපි හම්බෙන්නේ ඒක ශ්‍රද්ධා පිළිබඳ ප්‍රශ්නයක් කැටියෙ නේද අපි ආයතන. ඒක හරි මම. මම ඒකයි කිව්වේ මෙතන මම ඒකයි කිව්වේ තමන්ගේ කොටුව තියලා චුට්ටක් හිතන්න කියලා. නැත්නම් කෙනෙක්ට මේක හවුසෙනින් කියද හැකි මේ හවුඳුරු මේ කියන්නේ ශ්‍රද්ධාවක්වත් ඕනේ නැහැ කියලා නේ කියලා. එහෙම එකක් නෙමෙයි මම ඕක කොහොම කිව්වත් නේද? සෙලවෙන්නේ නැති ශ්‍රද්ධාවක්. නෑ නෑ ඔය කියන්නේ සෙලවෙන්නේ නැති ශ්‍රද්ධාවක් ගැන නෙමෙයි. මම දැන් නිකන් කියනද? මම දැන් ওই ප්‍රශ්නේ අහුවට පස්සේ හිතේ තියෙන අර චිත්ත ඒකාග්‍රතාවට ටික හෙල්ලෙන්න ගන්නවද නැද්ද? ඒකට කියන්නේ අමූලික ශ්‍රද්ධාව කියලා. ආකාරවතී ශ්‍රද්ධාව පිටන්නේ සෝවන් කියලට. ඊට මෙහා අපි කොච්චර දඟලුවත් අපි ඉන්නේ හෙල්ලෙන්නේ නැති ශ්‍රද්ධාවක් කියලා එක වෙන්නේ නැහැ. නමට කියන්න පුළුවන්. නමුත් ඒක වෙන්නේ නැහැ. සංයෝජන තුනක්වත් අඩුව දුර වෙන්න ඕනේ. පැහැදිලි. එතනත්
උන්වහන්සේලාට පිළිහිටලා තියෙන ශ්‍රද්ධාව උපරිමයෙන්ම. හැබැයි රහතුන් වහන්සේ නමක්ගේ තියෙන ශ්‍රද්ධාවට සාපේක්ෂව සෝතාපන්න කෙනාගේ අඩු. එහෙමයි යන්න. හැබැයි ලෞකික පුතජනන්ට සාපේක්ෂව අතිශයින්ම බලයි සෝතාපන්න කෙනාගේ ශ්‍රද්ධාව. ඒ හින්දා තමයි යටර යන්නෙම නැත්තේ. පැහැදිලිද? මම ඉතින් මේක ආව හින්දා මම අර හිත මේ වෙන්නත් මම එකක් කියන කාරණාවක්. අපි නිකමට කියන්න මේක දැන් පෙළදහමේ ලස්සනට තියෙනවා කල්යාණ මිත්‍ර සංසේවණිය සද්ධර්ම ශ්‍රවණිය යෝනිසුමනසිකාරී ධම්මණ දොම්පටි පදාව කියලා සතර සෝතාපති අංග පෙන්නනවානේ. මම නිකන් ලෝසනවල හිතලා කියන්නකො මේක. කල්යාණ මිත්‍රෙක් හම්බුනාට පස්සේ බණක් ඇහුවාම සෝවාන් වෙනවද? නැත්නම් මොන හරි කතාවක් අහනකොට ඒ කතාව තේරුණාට පස්සේ මේ ඉස්සරහා ඉන්නේ කල්යාණ මිත්‍රෙක් කියලා තේරෙනවද? දැන් අපි කරන්නේ එහෙමද? කල්යාණ මිත්‍රෙක් කියනවා නේද? අන්න හරි මං අහන්නේ ඔය ප්‍රශ්නේ ඉතාලම තියුරුයි මේකේ. බුදු පියාණන් වහන්සේගේ ලොකහඳුනේ සාසනේ බලනකොට ඒ කතන්දරවල කිසිම තැනක නෑ බුදුහාමුදුරුවෝ මෙහෙම නිවනක් පෙන්නනවා කියලා ආපු තැන් හුවක්. ඒ ආපු මිනිස්සු අර බුදු පියාණන් වහන්සේගේ රූප කායයට ඒ තියෙන ගුණයට පැහැදිලා නිකන් ඇවිල්ලා කතා කරේ. අර කියන්නේ මුලින්ම කතා කරන්නේ ආගිය තොරතුරු කියලා. එතකොට අර මිනිසුන්ට හිතනවා මේ මිනිස්සයත් එක්ක කතා කරනවා අනිත් කට්ටියට වඩා වෙනස්. ඒ හින්දා අහනවා කතාව. බණ හැව්වට පස්සේ කියන්නේ යටිකුරු දේ උඩුකුරු වුණා ස්වාමීනි කියලා. අද අපි කියන්නේ මොකද්ද? යටිකුරු වෙලා ඉන්නේ හැමෝම උඩුකුරු කරලා දෙන්න කියලා දැන් යන්නේ. මං කියන්නේ වැහල් නේද? අපේ සම්පූර්ණ මතය වෙනස් වෙලා තියෙන්නේ මේකේ. ඒ කියන්නේ හොඳම උදාහරණේ පුක්කුසාදි මහරජතුමායි කතාව. පුක්කුසාදි මහරජතුමා මේ ශාසනය අනිවාර්යෙන් රහත් වෙන්න නියත වෙච්ච කෙනෙක්. හැබැයි පුක්කුසාදි රජතුමා දැනන් හිටියේ නෑ මුළු රාත්‍රියම අම්බලේ යනකොටත්. මේනි බුදුහාඳුරුද? අපි අද දන්නවද නැද්ද? බුදුහාඳුරු මේ ඉන්නේ කියලා. වැහල්. ඔය තියෙන බලාපොරොත්තුවම දෝසයි. අර කියන සුද්ධ නිවන නොලබන්න. ඇයි අපි හිතේ හදාගෙන ඉන්නේ මේ වගේ එකක් මෙයා කියයි කියලා? මම උකට පැහැදිලි ප්‍රතිතරකයක් ගේන්න. මේක ඉතාම ලොජිකල් මේ මං කියන එක. මට මේක කියනකොට කොහොමද? සාමාන්‍යයෙන් නිවන කියන එක දන්නේ ප්‍රඥාවට හෝ අවබෝධ වෙලා තියෙන දිට්ටි සම්පන්නෙට්ටද නැද්ද? සෝතාපන්න කෙනෙක්ටනේ. සෝතාපන්න උත්තමෙක් හෝ උත්තමාවියක් ආයි සද්ධර්ම ශ්‍රමණේ කළ යුතුමද? නෑනේ. එහෙනම් කල්යාණ මිත්‍රෙක් ආයි ආශ්‍රය කළ යුතුමද? කල්‍යාණ මිත්‍රයා මෙයා කියලා දන්නේ යටත් පිරිසෙන් සෝවාන් කෙනාද නැද්ද? එහෙමයිනේ. එහෙනම් සෝතාපන්න වෙච්ච කෙනෙක්ට කල්‍යාණ මිත්‍රෙක් කියන එක හොයාගන්න මහ දෙයක් නැහැ. මොකද එයා දන්න අවබෝධ නිසා. හැබැයි පෘථග්ජන මිනිස්සෙක් බණ අහන්න ඕනේ කියලා කල්‍යාණ මිත්‍රෙක්ව හොයන්න යනවා කියන තැනම ඒ මනුස්සයට කවදාවත් දන්නේ නැති කෙනෙක්ව හොයනවද නැද්ද එයා? අන්න හරි මං අහන්නේ මිනුම් දඩු නැතුව යමක් මයින්ඩ ගියොත් එයාට හම්බෙන්නේ වෙන දෙයක්ද නැද්ද? ඔන්නෝකයි දෝසේ. ඒ හින්දායි අපි ෂණික පුද්ගල ප්‍රතිරූපයට පහදිනවා. ආ මේ කෙනා ඉන්න විදිහට රහත් වෙලා ඇති. මේ කෙනා සෝවාන් වෙලා ඇති. ඒ අර්ථයෙන් බලන තැනම පුද්ගල සරණ ගිහිල්ලා තියෙන්නේ. ඒකයි බුදුපියාණන්ස කිව්වේ ධර්ම ධාතුව දැක්කොත් මාව දකින්න පුළුවන් වක්කලි. නැත්තම් මේ රූපෙන් බලන්න එපා. කොහොමද බුදුහාඳුනගම බලන්න බෑ. මං එතනදි කියන්නේ බුදුපියාණන්සගේ ශරීර කායයට පැහැදිච්ච ගුණේ නිසාමයි අපිටත් යම් දවසක ඒ අර්ථය එනවා ඇත්තේ. මොකද අපිත් බුද්ධ ශාසනවල එහෙම කරලා ඇති. මං කියන්නේ ඒ අර්ථය තියෙනනේ මේ. බුදුපියාණන්ස කියපු අතිශය ගැඹුරු තැනින් අරගෙන. පැහැල්ල. මං අහන්නේ නිකන් හිතලා බලන්න. අපි ඇත්තටම තේරුම් ගන්න ඕනේ කල්යාණ මිත්‍රයෙක්ගෙන් බණ අහන්න නෙමෙයි අපේ හිත යවන්න ඕනේ හැමදාම. අහගත්ත බණෙන් කල්යාණ මිත්‍රෙක්ව තේරෙන්න ඕනේ කියන එකට. එදාට පුද්ගල සරණ නෙමෙයි තියෙන්නේ. එදාට තියෙන්නේ අර කියනා වගේ මේ සමස්ත දහම සංගරුණ කෙරෙහි සරණ. කියන්නේ ගුණේට. අපිට අද වෙන්නේ අපි කෙනෙක්ම තියන් ඉන්නේ. මේ කෙනා මෙහෙමයි කියන එක. අන්න හරි. ඔතනදී තේරෙන්නේ නැද්ද මේක ලොකුවන්ද? මම කියන්නේ සියලු දෙනාටම උපදේශයක් පිළිස. අපි මෙතනදී තේරුම් ගත යුතු නැද්ද මේ පාරේ හිඟා කරන මිනිස්සයටත් ඒ මිනිස්සයා කියන කතාවත් අපි දෙසවන් නියම කරලා අහ යුතුයි කියන එක? පැහැදිලිද? මොකද අපි දැන් කලින්ම දන්නොත් නැද්ද මේකනම් බණ දන්නේ නැහැ කියලා? නෑ නෑ අපි ඉන්න මට්ටමින් අපි ගන්නව බණ දන්නේ නැහැ කියලා. අපේ මනස විරුද්ධ නැහැ කියලා. අන්න හරි. අපි පිටකොටුවේ නෙමෙයි ඉන්නේ. අපි ඇතුල් කොටුවේ ඉන්නේ මේකේ. ඒ හින්දා නිවෙන්නේ නැත්තේ. පැහැදිලිද? අපි ඔළුවට තොප්පියක් දාගත්ත රැවුල්වන් ආපු මිනිස්සෙක් පන්සලට આવොත් අපි අහයිද ආගම කොහොමද කියලා? අපි අහන්නේ නැහැ. අහන්නේ නැත්තේ ඇයි? අපි දන්නවා මේක කොහොම මිත්‍යා දෘෂ්ටිකයක් කියලා. මොකෙන්ද කිව්වේ? අපි මැන්නේ. මම කියන්නේ මොකෙන්ද මැන්නේ? තොපියෙන්ද? අපි කලින් දාගෙන ඉන්නේ. අන්න හරි. එතන ලොකෝ අපි හිත කොටු කරලා තින්නේ මේ. අපි මේ සම්මුතික රාමුව තුල සමාජීය පැවැත්මට ඉන්න එක නෙමෙයි මම මේ කියන්නේ. අපිට හැමතිස්සෙම අපේ හිතේ තියෙනවා නම් නිවීමක් ඕනේ කියලා අපිට. අපි සෙවී යුත්තේ සියලු දෙනාගෙම ගති වූතු හොඳම හරය ගන්නවා කියන එක. එතකොට එයා පොඩි දරුවෙක්ද ලොකු මිනිහෙක්ද මැරෙන්න ඉන්න කෙනෙක්ද කියන එක නෙමෙයි තන. හොඳම චරිත උදාහරණ දෙන්නේ සාරිපුත්‍ර මහරහතන් වහන්සේ දන්නවනේ. සිවුරු පොට ගෑවෙනකොට දෙවනි බුදුන් සාසනෙ හිටපු. අර පොඩි ස්වාමීන් වහන්සේ කිව්වහම දන නමලනේ පිළිගත්තේ. මම හැමදාම කල්පනා කරනවා මටවත් හිතෙන්නේ නැහැ දන නමන්නේ එහෙම. වැරද්දක් පෙන්වුවා කියන එක. ඒකේ තේරුම් ගන්න ඕනේ අපේ හිත ඊටාම මාන්නෙන් ඉන්නේ.
අපි හුඟක් පුරවලා තින්නේ මේකේ. නමුත් දැන් ඔය කතාව වෙනකොට අපිට ශ්‍රද්ධාව කෙනවද නැද්ද? සාරිපුත්ත හාමුදුරුවෝ නම් මෙහෙම කළා කියලා. මං අහන්නේ සාරිපුත්ත හාමුදුරුවෝ කරපු එක නෙමෙයි. සාරිපුත්ත හාමුදුරුවෝ එදා කරපු එක අපිට කරන්න බැරි කියන තැනින් අපි හික්මෙන්න එපේ. පැහැදිලිද? ඔය චරිත කතාවල තියෙන දෝෂ එකයි මට තේරෙන විදිහට. හැමෝම කතාව අහනවා. කතාව හැවට පස්සේ පුදුම සතුටු වෙයි දැන්. සාදු සාදු කියනවා. ඒ කතා සාසනෙට දාන්න ඇත්තේ ඇයි? බුදු පියාණන්සේ හිතන්න ඇත්තේ අනිවාර්යෙන් ඒ කතාවට උඹ ආරෝපණය වෙයන්. උඹට පුළුවන්ද බැයිද? උඹට බැයි නම් උඹ සාසනෙ නෙමෙයි දා. අන්න හරි. නැත්නම් අපි සමස්ත තුල කරලා තියෙන ගවේෂණය. පරේෂණ කළා නැහැ. අපි හොඳම සාසනෙ මත දන්නවා අපි පරේෂණ කළේ නැහැ කියන එකද? මෙතන මම වාඩිලා බණ කියන එකත් ඉස්සරහ කට්ටිය බණ අහන එකත්. ඇයි පරේෂණයක් කළා නම් අපි මේ වෙනකොට අපි තනියෙන් නැගිටින්න පුළුවන් මට්ටමේ ඉන්නවා. පැහැදිලිද? හොඳට තේරුම් ගත යුතු කාරණාව හැම තිස්සෙම අතිශයින් වැදගත් හොඳම කාරණාව ජීවිතේ තමන්ගේ අවබෝධය ඉතාම දරුණුට සැකකරන එක. අවබෝධය සැක කරන්න කරන්න මේ මිනිස්සයා වීරයවන්තයි. මට මේකේ තව තේරුම් ගත යුතු තැනක් ඇති. සියලු දෙනාටගෙම්ම මම අහගත යුතු ඕදන් මට ඇති. අවවාද අනුශාසන ඇති හික්මෙන්න ඕනි මට. එතකොට කවුරු කෙරෙහියෝ තියෙන ශ්‍රද්ධාවෙන් ඔළුව නමන දෙසරක් හිතන්නේ නැහැ. මොකද එයා දන්නවා මගේ අවබෝධය මට තාම පිරිලා නැහැනේ. අවබෝධය සැක නොවෙන්නේ කවද්ද? අන්න හරි. එහෙනම් ඒ තාක් හොයන්න ඕනේ නැද්ද? නැහැ මගේ නේ. ඒකෙ හිඳයි දැන් අර මම අර ඉස්සලා කියපු පොයින්ට් එකේදී ආයි බණ අහන්න ඕනේ නැහැ කියලා මම කිව්වට හොඳට තේරුම් ගන්න සෝතාපන්න වෙච්ච මහා උත්තමයෝ බණ අහන්නේ කරේ තියන්. ඇයි ඒගොල්ලෝ දන්නවා මීට වඩා තව කෙනෙක් මට කිව්වොත් දෙයක්. අන්නේ චූටි චූටි කැලේ හරි ගන්නවා. මොකද අපේ ජීවිතේ අපිට කවදාවත් බෑනේ මම දැන් මාමගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක මට කවදාවත් හැරෙන්නවත් බෑ. හැබැයි මට වාසියක් නැද්ද මාම කියන එක්ස්පීරියන්ස් එක මම අහගත්තොත්? තව මාම අවුරුදු 50ක් ලැබුව එක්ස්පීරියන්ස් එක මට පැයෙන් කිව්වොත් මගේ ඊළඟ අවුරුදු 50 සාර්ථකයිනේ. දැන් ලොකු සවනන්සලා අවවාද දෙනවා කියන්නේ ඒකනේ. 49ක් විතර දෙන්න. අන්න හරි. මං අපි අවබෝධ කරගන්න ඕන වඩනවා මේක. පැහැදිලිද? මම මෙතනදී මේ කාරණාව අරගත්තේ අර ප්‍රශ්نين උලුප්පලා කොහොම සීමාවක හිත නිවීමක් තියෙන්න ඕනද කියන දැනට. පිළදහම සාක්ෂියර මං සෙන්සුරවාද හරියට දරපෙන්නා නම් ඒක ලොකු හොඳට තියෙන නිසා බුදු පියාණන්සේ ලස්සනට කියන කතාව. මේ ශාසනයේ හිත ප්‍රමාණාත්මක නොවන, ඒ කියන්නේ අසීමාන්තිකව හිතන්න පුළුවන් කෙනෙක්ට ඇරෙන්න, අසීමාන්තිකව හිතන්න පුළුවන් කෙනෙක් නීවරණ සමත වෙනකොට, විනීවරණ මොහතකදී ඇරෙන්න මහන්නේ දිට්ටි සම්පන්න බව ලබන්න බෑ. ඇයි සතර මහා ප්‍රදේශවල ලස්සන කියන්නේ? බුදු පියාණන්සේ පරිණාම සූත්‍රයේදී මහණෙනි බුද්ධ වෙච්ච මගෙන් ඇවිල්ලා අහගෙනයි මේ ඔයාලට කියන්නේ කියලා කිව්වත් පිළිගන්න එපා. පිළි නොගන්නත් එපා. බුදු පියාණන්සේ අපිට දුන්න තැන තම තමන් ගන්න. කාලම සූත්‍රයේ වගේමයි. හැබැයි ඊට වඩා ලොකු වෙන්නේ මං හිතන්නේ අතන දරුණුයි බුදු පියාණන්සේගෙන් මහාගත්ත කියලා අහන්න එපා කියනෝනේ. මහා පරිණිබාන සූත්‍රය. බුදු වුණ මගෙන් අහගෙන කවුරු හරි ඇවිල්ලායි මේ ධහම කියන්නේ කියලා කිව්වත් මහණෙනි ඔබ අහන්න පිළිගන්නත් එපා, නොපිළිගන්නත් එපා. ඔබ දාලා බලන්න ඔබ දන්න ධර්ම විනයට මේ තුලින් හික්මීමක් වෙනවද නැද්ද? හික්මෙනවා නම් බුදු පියාණන් වහන්සේ කිව්වා කියන එක නෙමෙයි, කොහොමත් තමන්ගේ ජීවිතේ ගන්න. හැබැයි බුදුහාමුදුරුවෝ කිව්වා හරි කියන එකෙන් කියන්නේ හිත හික්මෙන්නේ නැති, හිත වනචර වෙන, හිත ජඩ වෙන එකක් නම් බුදුහාමුදුරුවෝ කියලා පිළිගන්න එපා කොහොම. එහෙම එකක් කියන්නේ නැහැ බුදු පියාණන් වහන්සේ. පැහැදිලිද? ඒකෙන් තේරෙනව නේද ලොකුම අර කතාව පච්චත්තං වේසබ්බෝ විඤ්ඤුහිති කියන එක. බුදු පියාණන් වහන්සේ අපිටමයි දුන්නේ උඹට තේරෙන විදිහට බුදු බව තේරේ. ඉතින් ඒකට අපිට කවදාවත් කියන්න බෑ මලක් පූජා කරන ශ්‍රද්ධාවක් තියෙන මිනිස්සෙක් ඒක වැරදි කියලා. ඒ වගේම මල් පූජා කරන්න නැති මිනිස්සෙක් භාවනා කරනවා නම් ඒක හරිම කියලා. ඒක වැරදි කියනත් බෑ හරි කියනත් බෑ. ඇයි ඒ? දහම තියෙන්නේ කෙනා කෙනාට දන්න විදියට. කෙනා කෙනාගේ ප්‍රඥාවට මේ ශාසනය තියෙන්නේ. හැබැයි නිකන් ගන්නකො අනිත් සියලු ශාසන කෙනා කෙනාගේ ප්‍රඥාවට තියෙන්නේ ඒ ශාසනයේ ඒ සියලු දේම අර කෙනාට යන්න ඕනේ කියනට තියෙන්නේ. ඒක රාමුදි. අපේ ශාසනය විචිත්‍රය නිසා. ඒනේ කාටාවත් ගන්න පුළුවන් දිය දෝත මහසાગරේ උණුසුමක තියෙන නිසා. ඒක තමයි අපි මේ හිතන් ඉන්න වචන පදවල ඒකනේ මම කියන්නේ ඕවා නිරුක්ති පත. එක නිරුක්තියකට කොටු කරන්න බෑ. නිරුක්ති පතයක් තියෙන්නේ ඔය. නිරුක්තිය කියන එකේ අර්ථය තියෙන්නේ මොකක් හරි පදයකින් උලුප්පන්න පුළුවන් උක්තයනේ. ආ නිවන දැක්ක කෙනාට ඕන තැනකින් නිවන උලුප්පන්න පුළුවන්. ඕකට කියන්නේ නිරුක්තිය. නැතුව මේ වචනයක් අරගෙන ඒකේ කෑල්ලක් කියන එක නෙමෙයි. පැහැදිලිද? ඒකයි මං කිව්වේ දැන් ඔය කුලේසවන්නු කිද්දෝ කියන වචනේ ගත්තාම කෙනෙක්ට හිතෙන්නේ එකක්. කෙනෙක්ට හිතෙන්නේ මෙන්න එකක්. එකක් නිවන්ට නොවෙන්න පුළුවන්, එකක් නිවන්ට වෙන්න පුළුවන්. දැන් අපි ඒකට දෝෂයක් කියලා හරියන්නේ නැහනේ. දෝෂයක් කියලා හරියන්නේ නැත්තේ කෙනා කෙනාගේ ප්‍රඥාව කෙනා කෙනාට අදාළයි. ඒ ප්‍රඥාව ලැබෙන්න අනන්ත සසර කරපු පුරුදු අදාළයි. ඒ පුරුදු වලට ලැබිච්ච කල්යාණ මිත්‍රයෝ අදාළයි. කල්යාණ මිත්‍රයෝ සම්පත්‍ති ලැබුණ තමන් කරපු ආයි හරියටදී අදාළයි. අන්තිමට කැරකිලා බූමරන්ගේ තමන්ට මෙනෝ මිස. මට මෙච්චර මම බුද්ධ ශාසනය හිටියා මට කවුරුත් බණ කිව්වේ නැහනේ. එහෙම කියන්න පුළුවන්.
අපිට කවුරුත් බණ කියවෙ නැද්ද කියපු බණ අපි අහුවේ නැද්ද ඕන කෙනෙක්ට උපදේශයක් දෙන්න පුළුවන් මම එතන තියෙන්නේ ඒ උපදේශ තමන් ගන්නවද නැද්ද කියන එක තමන්ගේ ප්‍රඥාව මත ඒකයි මම කිව්වේ බුදු පියාණන් වහන්සේලානේ මේ බෝසතාණන් වහන්සේලා සමහර ලාට අවිලා කියන්නේ නැති සතු මරන්න එපා එදා කියලා නමුත් මට හිතුණා මේක කියන්නේ බොරුවක් මම කියන එක හරි කියලා ඒ හින්දා තාම අපි එනවා ඒකයි වෙනස අර එදා ලොකු හාමුදුරු කිව්වේ තමයි ලස්සන කොච්චර නම් මිනිස්සු අපේ පස්සෙන් අවිලා කියන්නේ නැද්ද මිදියන් කියලා නමුත් අපිම කරේ නෑනේ ඒ හින්දා අපිටත් අද බලෙන් බෑ මිදින්න කියලා කියන්න මොකද එයා දුවන රේස් එක තාම ඉවර නැත්තා दुखे सापेक्षता मंगा दुखे अड़ुमे मंगिया दुख किया ඒ වගේ තැනක පෙන්වන්න පුළුවන් සැප මොකද්ද? එතන ඒ සැපේ තියෙන දුක මොකද්ද? ඇයි බුදුපියාණන් වහන්සේ පෙන්වනවා මෙන්න මේ කාරණාව. සැප දුක විදිහට තේරෙන්න ඕනේ. ඒක අහලා තියෙන යවකලාවී සූත්‍ර මේකේ තියෙන. දුක කුලක් විදිහට තේරෙන්න ඕනේ. ඔය දෙක කියනවනේ. එතකොට බුදුපියාණන් වහන්සේ කියනවා සැප දුකක් ලෙස තේරෙන්න නම් මහන්නි අපි සැපක් ගැන දැනන් ඉන්න එපාද? අපි සැප ගැන දන්නේවත් නෑ අද මේකේ. මං ඒකයි කිව්වේ කවුරු හරි ගෙනල්ලා ඇත්තටම අප්‍රෝච් කරොත් अभी तो मे अद्वे मेरीला इलांग अद्वे इपतना पास पोड़ काले मे अम्मला क्रिस्तिया उनोत् मुस्लिम उनोत् मम्मी कहते हैं ये आगम मे पहात किला मे एक मंकी कारण ए आगम वाले इन मिनसुंट हितने मेहम ए मिनसुंट हितने अय्यो मेच्चर हूं स्वर्ग तीन मे मिनस मुनोद मे कोरण वेड ए गोल सापेक्षक सम्मादिट्टी अग्नि ए गोल तुसागर अने मिनसुम सम्मादिट्टी गे तमंगे आगड़ इन गेल ए मनुष्य हितना मे मिनसु मे आग मेल नीट अनिवार्य निरेगा मीना मरल दाने अदासन अदा मंकी अने परमार्थ इंका गेटल अदास निरायास दिखा मे दिन मेचर दुग्गोड़े अब पेन वाकिन के इच्छर गैटलू अने मम की आने किसीम गैटलू अग्न पेन वाकिन के गैटलू अंदर किसीम गैटलू अने दुख इतना के मदद मंगाने अभी मनस यमुकर अतोटर लहा मैया उदुबिया क्यूवो वचने क्यूवो निपाह बुधांध्रो दी वारे पुद्गल सर मे की मे मिनट तेरे मंगो तेरे कथा मेम की अना दम चके दुख आड़ सत्त पेन तेन दुख आड़ सत्त पेन तेन पेन बुधुना से मुका फलवी दुख आड़ सत्ते जाति दुख उन्न गुक मेतन जातीय इट पास जराव
හරිද? ජරාව, මරණය, ශෝකය, පරිදේව දුක්ඛ දෝමනස්ස 11 මහගින්න යනවනේ. මෙන්න මේක ගන්න. මෙන්න මේකනේ බුදුහාමුදුරුවෝ දුකයි කියලා පෙන්වුවේ. ජාතියනේ දුකයි කියලා පෙන්වුවේ දුක්ඛාර සත්‍යදී. මට හොඳට හිතලා කියන්න මේක. අපිට දුක ජාතියද? අපිට දුක ඉපදීමද? ඉපදීමෙන් පස්සේ එන දුක් ටික නිසාද ජාතිය දුක? අන්නාරි. අන්නාරි. ඉපදෙන එකද අපිට දුක? ඉපදුනාට පස්සේ එන ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස පිය විපයෝග අපිය සම්පයෝග ඔය සියල්ල ජාති දුකද ජාතියෙන් පස්සේ එන දුකද? අපිට දැන් අවන් නේද? ඔයක තමයි මං අහන්නේ අපිට තේරෙන්නේ ඉපදෙන එක දුකක් කියලාද? ඉපදුනාට පස්සේ දුකයි කියලා. මං අහන්නේ අපිට දුක ඉපදෙන එකද? ඉපදුනාට පස්සේ මේ ඉන ඔක්කොම ජංජාල ටිකද? ඇයි ඉපදෙන එක දුක? මේක දැනගත්තම හා? එතනමනේ ඇයි? මොකක්ද ඉපදෙන දැන් දුක? අක්කාරි ජාතියක් ඉපදුනා නම්. ඔව්. ඉපදෙන කොටම එන දුක. මං අහන්නේ මොකක්ද එතන ජාතියම දුක? බලාපොරොත්තු ඒක දෙක එක තැනක තියෙන්නේ. නැගතයි මං අහන්නේ මට කියන්න එහෙනම් ඉපදෙන කොටම බලාපොරොත්තු වෙන්නේ කොහොමද? ඒක පිළිගත්තකින් දැන් බාරගත්තා. ඔව් බාරගත්තා ඉපදුනාට පස්සේද නැද්ද? ඉපදෙන කොටම බාරගත්තා. ඉපදෙන කොටම බාරගත්තා තමයි කියන්නේ. ඒක මේ තේරෙම ඒක මේ නැත්තම මට හුඟක් මැරිච් එකක් න්යායේ. දාන්න ඒක මේ ඉපදුනාට පස්සේ යතුරු බල මම නිය සරල උදාහරණයක් කියන්නම් භෞතික අල්ලලා මට අද මට ඇත්තරම අවංකව මතක නැහැ අම්මා මම මට අපේ අම්මා කියලා දෙන්නේ සිසේරියන් කරලා ගත්තා කියලා එතකොටම මම අහලා තිනවා ළමයින්ට අතිශයින්ම කටුකවලු වේදනාව අයියා අර කෑලි බැලි දාලා අතින් ගන්න එක බල ඔය ඕකක් නෙමෙයි දැල කොහොමද අපි සාමාන්‍යයෙන් පොඩි දරුවෙක්ට ඊටාම සියුම් මට්ටමේ මේ බෙඩ්ෂීට් තියෙනවනේ අපිට හිතෙන්නේ පුදුම සැපෙමු ඉන්නවද කියලා අපිට සැපයි තමයි ඒරෙද්ද නමුත් උගේ හැමට සාපේක්ෂව අරගෙන ගන් තාර සීට් එකක් වගේ අන්නරි එච්චරට සියුම් දරුවගේ හැම කාටද දරුවටද නෑ ලගුවන් ඒක සාපේක්ෂයක් තියෙනවා ඇයි වෝටර් බෑග් එකේ තියෙන සාපේක්ෂත්වය අම්මගේ බඩේ තියෙන වෝටර් බෑග් එක මේ ලෝකේ තියෙන අතිශයින්ම සියුම් මැටීරියල් එකට වඩා සියුම් පැහැද හොඳට ගන්නකො වතුරේ තියෙන අර ආස්වාදය ඒක අපිට වතුර බැස්සත් තියෙනවා අන්න රෙද්දකින් ගන්න බෑ පැහැද ඒ හිතලා බලන්න මම කියන්නම් ඒ තවට ඉස්සරහට මම දැන් කියන්නේ මේකයි අපිට අද මම කියන්නේ භෞතිකෙන් ලෞකික පැත්තෙන් මම මේ කියන්නේ දැන් අපි ඉපදුනාට පස්සේ නෙමේද අපිට මේ සියලු දුක ආවේ අම්මා මැරේවි තාත්තා මැරේවි පිය විපයෝගයක් වේවි අප්පිය සම්පයෝග වේවි මව මැරෙනවා ඉපදෙනවා ඉපදෙනවා කියලා දන්නේ ඉපදුනාට පස්සේනේ මං අහන්නේ අපිට අද ධම්මචක්කපවත්තනේ බුදුවැන් වහන්සේ කියපු දේශනාවෙන් අපේ හිත පිටපැලලා නැද්ද කියලා මං අහන්නේ බුදුවැන් වහන්සේ පෙන්වුවේ ඉපදීමම දුකයි මහණෙනි කියලා නමුත් අපිට අද බහුතරයට වෙලා තියෙන්නේ ඉපදීම නෙමෙයි දුක. ඉපදුනාට පස්සේ දුක. එහෙම නෙමෙයිද? දැන් මං පොඩ්ඩක් අරින් පැත්ත ආයෙ පොඩ්ඩක් තද කරොත් දැන් ඉපදුනා ඉපදෙනකොටම බලාපොරොත්තුවක් තියනවා කියලා කිව්වොත් එතකොට ආයෙ ප්‍රශ්න කරනවා දැන් ඉපදෙනකොටම නම් එතකොට එතන කාට හරි බලාපොරොත්තුවක් එන්න කවුරුත් බිහි වෙලත් නැහැ. ඒ ඉපදෙනකොටමනේ. පැහැදිලිද? ඔව් එහෙම හෝ ඉදපච්චතාවය ඕනේ එක. එහෙම ඒකත් ගන්න ඕන නම් නැත්නම් යෝනිය කිව්වම මේ මොහොතේ જાතියක් ගන්න ඕන නම් මේ මොහොතේ જાතිය ගන්නකෝ. හරි දැන් ඔන්න බලන්න මෙහෙම. බණ කියන කෙනා දැන් ඉපදුනවා කියන්නකෝ. හරිද? දැන් මම බණ කියන කෙනා ඉපදුනවානේ. ලෝසවන්නාස්ලගේ බණ අහන කෙනා ඉපදුනවා. බණ අහන කෙනා ඉපදුනාට පස්සේද නැද්ද තේරෙන්නේ? මේක කන ඉපදවගත්ත නිසා අමිහිරි සද්දත් එනවා මේක අහන්නත් බෑ සමහරවට කම්මැලි හිතෙනවා ඒ ඔක්කොම එන්නේ කන ඉපදුනාට පස්සේද කන ඉපදෙන කොටද ඉපදුනාට පස්සේ බලන්න ලොකහාඳුර කියපු පොයින්ට් එක හරි ලොකහාඳුර කිව්වේ කන ඉපදෙනවත් එක්කම ඕක එනවා කියලා මං අහන්නේ ඔන්න ඔතනද ගන්නකෝ කන ඉපදෙනකොට ඔය ටික එනවා හැබැයි අපිට තේරෙන්නේ කන ඉපදුනාට පස්සේ මං දැන් අහන්නේ මේකයි ජාතිය දුකයි කියන එක දන්න කෙනාට ජරා මරණ ශෝක පරිදේව ගැන කියන්න දෙයක් නැහැ නේ එයාට එක නිකම්ම දුකයි කියලා දන්නවා.
නමුත් අද අපිට ජාතිය දුක වෙලා තියෙන්නේ ජාතියෙන් පස්සේ එන දුක් ටික නිසාද නැද්ද? ආ ඇත්තටම සොයන් අධ්‍යයනය කරලා අවංකව හිතන්න අපිට ඕනේ ජාතිය නැති කරගන්නද ජාතියෙන් පස්සේ එන දුක් ටික නැති කරගන්නද? දුක් ටික නැති කරගන්නවා වගේ අදහසක් මොකක්ද කියන්නේ? අන්න හරි. එතනදී අපේ හිත ඇවිල්ලා නැද්ද මේකට? ඉපදෙන එක නෙමෙයි මේකේ ප්‍රශ්නේ. ඉපදුනාට පස්සේ මේ එන සම්පූර්ණ දුකයි ප්‍රශ්නේ. මං අහන්නේ අර ප්‍රශ්නෙට සම්බන්ධ කරලා ඉපදුනාට පස්සේ දුකක් නැති දැනක් තියෙනවා නම් අපිට කමක් නැහැ නේද අද? උන්ගේ ප්‍රශ්නේ හැදද? පැහැදුණාද? එහෙම වෙන්නේ නැහැ නේ. මං අහන්නේ වෙන්නේ නැත්තේ ඇයි? අනේ දැන් ලොකෝ හතර කිව්වද නේ මම? ඉපදුනොත් නේ දුක. ඉපදුනොත් දුක ඇයි? ඉපදුනාට පස්සේ මේ ජාති ජරා ව්‍යාධි මරණ එන හින්දා නේද? ඒ කියන්නේ ජරා ව්‍යාධි මරණ. පැහැදද? එතකොට අපිට පුළුවන් නම් විදිහක් තියෙනවා නම් ජාතිය තියලා ජරා මරණ ව්‍යාධි ටික නැති කරගන්න. එහෙම තනක් ඕකේද කියලා මං අහන්නේ. ඇයි ඒ? එහෙම වෙන්නේ නැති නිසා නෙමෙයි. නෑ ඒක තමයි මං කියන්නේ ඒ ස්වභාවික ගතිය පොඩ්ඩක් අයින් කරලා හිතන්න. එහෙම නොවෙනවා නම් අන්න හරි. ලොකු හඳුරු කෙනෙක් 100ට ලක්ෂයක් හරි හොඳේ. ඒකල කොහෙන්ද මම කිව්වෙත් ඒකනේ. දැන් අපිට ඒකනේ දැන් ස්වර්ගයක් ගැන කිව්වොත් අපිට කියත හැකිනේ ඕගොල්ලෝ හැම කිව්වට ඔයා ජරා මරණ තිනවා කියලා. මං කියන්නේ මේ මිනිස්සෙක් නෑ කිව්වොත්. මේ මිනිස්සෙක් කිව්වොත් එහෙම නෙමෙයි කියලා. ඒක කොහොමද අයින් කරන්නේ? අපිට මේ සමස්ත ලෝකේ 31ක් නෙමෙයි ලෝක. ලෝක කෝටියක් තිනවා කියමුකෝ. මම කියන්නේ බුදුපියාණන් වහන්සේගේ ශේෂණමින් එහාට ගිහිල්ලා. ලෝක කෝටියක් තිබ්බත් ඔතන ජාතිය කියන එක අනිවාර්යෙන් තිනවද නැද්ද? මිය යෑම නැති වුණත්. අමරණීය වෙන්නත් ඉපදිලා ඉන්න කෙනෙක්ද නැද්ද ඉන්නේ? ඉපදීම දිනවනේ. එහෙනම් ලොකු හඳුනේ තේරෙන්නේ නැද්ද බුදු පියන් වාසේ හැම තිස්සෙම ගහන්න ඇත්තේ ඉපදෙන තැනම දෝසයි කියලා පෙන්වන්න කියලා. නමුත් අපි අද පොයින්ට් කරගන්නේ ඉපදෙන තැනට නෙමෙයි. අපි අද ගන්නේ මේ ඉපදුනාට පස්සේ මැරෙනවනේ ඉපදුනාට පස්සේ විය යනවනේ ඕකට. දැන් මම තේරෙන්න එකක් කියන්නම්. එතකොට දැන් මේක හිත මඩ වෙනා හොඳට මේ වෙන හින්දා සරු වෙන හින්දා කුමර. ස්ථිර නැහැ කියලා තේරෙන්නේ ඉපදෙනකොට ඉපදුනාට පස්සේ. එහෙම නේද? මේ ලෝකෙ ස්ථිර නැහැ කියලා තේරෙන්නේ ඉපදිච්ච කෙනාටද නැද්ද? නැද්ද? මං අහන්නේ අර කතන්දරේ. නෑ ඒත් ඇත්තටම ස්ථිර නැහැ කියන්නේ ලෝකෙ ඉපදුනාන් පස්සේ. ඕක හින්දාමද නැද්ද අර සත්‍ය විභංගයේ තියෙන අර්ථය සෑහෙන විකෘති වුණා මේ සෑහෙන කාලෙකදී. කිව්වේ අර ඉපදුනාට පස්සේ ප්‍රිය ජාතිය නැති හින්දායි කැමැත්ත නැති කියලා ගත්තේ. ප්‍රිය ජාතිය හෝ අප්‍රිය ජාතිය දන්නේ ආයි ඉපදිලා ඉන්න කෙනෙක්ද නැද්ද? ඉතින් එතනත් තියෙන ඉපදුනාට පස්සේ දුකක් නේ කියන්නේ. අනිපතර කැමැත්ත නැහැ කියන්නේ. කැමැත්ත නැහැ කියන වචනේ ගෝචර වෙන්නේ ඉපදීමටද ඉපදුනාට පස්සේද? මෙහෙමයි දැන් අපි අද ඉපදිලා ඉන්න හින්දා අපිට කියන්න පුළුවන් ඉපදීම කැමැත්ත නැහැ කියන එක. ඒ මම ඉපදිලානේ. මං අහන්නේ ඒක අයින් කරන්න මම ඉපදෙනකොට මට තේරෙනවද කැමැත්ත නැති කතා? එහෙම තේරුම්ම නැහැ නේ. ඒ කියන්නේ ඉපදීම ස්වභාවයේ තියෙන කෙනා හෝ මොකක් හරි දෙයක් නේ. පස්සේනේ අපිට තේරෙන්නේ මේව කැමැත්ත නැහැ කියලා. නේද? මං අහන්නේ එතන කැමැත්ත නැහැ කියන එක, ස්ථිර නැහැ කියන එක, වසඟේ නැහැ කියන එක, මේ ලෝකෙ පෙළෙන සුළුයි කියන එක, මේ ලෝකෙ දුක් සහිතයි කියන එක, මේ ලෝකෙ වසඟේ තියන්න බෑ කියන එක සියල්ල තේරෙන්නේ ලෝකෙට ආවමද නැද්ද? ලෝකෙට ආවගෙන ඉපදුනාද නැද්ද? ඉතින් ඉපදෙන එකද ඇත්තරම දෝෂේ, ඉපදුනාට පස්සේ මේ තියෙන ජංජාල නිසාද මේ දෝෂේ? අපිට ඇත්තරම ඕනේ දරුවෝ මරන්න. දරුවෝ මරන්න බෑනේ. ඇයි අම්මගේ කුසේනේ. එහෙනම් අම්මව මරන්න මේ හදන්නේ දැන්? අපිට ඕනේ මෙහෙම එකක්ද නැද්ද ඇත්තරම? අම්මව බේරගෙන දරුවෝ විතරක් මරනවා නම් හොඳ නැද්ද මේක දැන්? මේ යන විදිහට. ඒ කියන්නේ අම්මා කියන්නේ ජාතිය, දරුවාගෙන ඊට පස්සේන දුක් ටික. අපිට අද ඕනේ දරුවාගේ කරදරේ හින්දා අම්මව මරන්න විසක් අම්මගෙන් කිසිම කරදරයක් නැහැ කියලා අපිට හිතෙනව නේද? මං කියන උමා වැහැලනේ. මං කියන හොඳට විවෘත හිතලා වань කියන එක. වැහැල. එතකොට අපිට තේරෙනවා අපි මේ අද කරන්න හදන්නේ අන්නාරි. ඒ කියන්නේ ජාතියෙන් පස්සේ ටික තමයි දරුවා. මම කිව්වේ ඒකනේ. අම්මා කියන්නේ ජාතිය නම් අම්මගේ කුසේ ඉන්න දරුවා නම් ඊට පස්සේ කතන්දර දුක් ටික. අපිට ප්‍රශ්නේ තියෙන්නේ කුසේ ඉන්න දරුවගේ. ඇයි? මම මෙතන මේ ප්‍රශ්නේ පොඩ්ඩක් ඉලිප්ුවේ. අපි ඇත්තම තේරුම් ගන්න ඕනේ අපි සාසනයට ආව කියලාවත් තේරෙන්න නම් අපිට ජාතියම දුකයි කියලා අහුවෙන්න ඕනේ. ඒකවත් දුකයි කියලා අනුමානටවත් දන්නේ නැත්තම් එයා පටිසෝතගාමි වෙන්න හෝ සුදුසු නෑ තාම. එයා තීව්‍රව හිත වඩන ඕන කෙනෙක්. හිත වඩන්න ඕනේ දිගටම එයා. ඒ කියන්නේ දාන සීල භාවනාවල හොඳට නිරත වෙන්න ඕනේ එයා. එයාගේ හිත සංවේදී නෑ තාම.
ප්‍රතිගාමි බලවේගය යටපත් කරන්න බෑ. අලුතෙන් ආපු අදහසට ඉඩ දෙන්නේ නැහැ හිත. අර හන මිටිය තියාගෙන යන කැමැති ඒකටයි වීර තියෙන්නේ. අලුත් අදහස වීර නැහැ. පැහැදිලි. මම මේ කියන වචනෙන් චුට්ටක් හිත ටියුන් වුණා නම් ඇති. එතකොට ඒ ටියුන් වෙච්ච ගතිය අනිවාර්යෙන් සසර කෙලවට ගෙනවමයි. ඔබ මං කියද්දී කියන්නේ කාලතුවක්කුවක් ගැහුවොත් මෙහෙම. කලාවෙන් පංගුවක් වෙනස් කරනනම් චුට්ටක්. උණ්ඩ දෙක ළඟ යනවා. හැබැයි වෙනස් කරපු එක සෑහෙන දුරින් වදිනවා. ඒ වගේ සසරේ චූටි තැනකින් වෙනස් කරේ අපි. ඒක තමයි කරගවන්නේ මේ. පැහැද? මං කියන්නේ ඒක තව චුට්ටක් වටයක් ගෙවුවා නම් හරි තව චුට්ටක් කෙරවලටම වදින්න. පැහැද? මං කියන කතාව පැහැදිලිද? බුදුපියාණන් වහන්සේ පෙන්නපු කතාව පෙලෙන් ඔප්පු කරොත් ලොකහඳුනේ. රහතුන් වහන්සේලා සිහි නාද කරේ කීනා ಜಾති කියලා. එතන කොහොමත් කියන්නේ කීනා මරණම් කියලා. කීනා පිය විප්‍රයෝගෝ කියලා කොහෙවත් නැහැ. අර කියන්නේ කීනා ಜಾති පුසුතම් බ්‍රහ්මචරියන් කතං කරණියන් ආපරං ඉතයන්ති කියලා. ඉතින් දැන් රහතුන් වහන්සේලාට ප්‍රශ්නේ තිබ්බේ ಜಾතියෙන් පස්සේන ජරා මරණ නා. උන්වහන්සේලා කියන්නේ තිබුණේ කීනා ජරා මරණම් කියලා. එහෙම කොහෙවත් කිව්වේ නැහැ. උන්වහන්සේලා කිව්වේ ಜಾතියමයි. ಜಾතියම මං අයින් කරා කියලා තමයි කියන්නේ එතන. මං නෙමේ ಜಾතියම අයින් කරා කියලා කියන්නේ. පැහැදිලිද? එතන තේරුම් ගන්න උන්වහන්සේලා ශාසනය දින්න නම් දිලා තියෙන ජාතිය දෝෂ දෙකලා. පැහැදිලි නේද? ඒකයි මම අපි හිතනවට වඩා මේකේ තියෙනවා ඊටාම සියුම් දෙනවා. මම මේ දැන් මේ ප්‍රශ්න අහන විදිහ සමහරවල් හිත පැටලලා දින්න පුළුවන්. ඇත්තාර්ථය තේරලා නම් ඒකේ දෝෂයක් නැති. ඒ ඉතිරිච්චකට කොහොමද තේරෙන්නේ? ඒ පැහැදිලි නේද? ඒක තමයි. අන්නරි. මම එතනින් අහුවෙත් ඒක දානකොට මම අහන්නේ මේකයි. මිනිස්සුන්ට ප්‍රශ්න වෙලා තියෙන්නේ ඉපදුනාට පස්සේ මේ මහා දුක්ඛඳ තියෙන නිසා ඉපදීම නැති කරගන්න ආසාවනේ දැන් තියෙන්නේ. නැතුව මේ ඉපදිලා සැපසේ ඉන්න තිරනනම් දෝෂයක් නැහැනේ මේක. මම කිව්වේ ඒකයි අන්‍යාගමික පින්වතුන් අනිවාර්යෙන් හිතන වැත්තේ ඉපදුනාට පස්සේ කිසිම ශෝකයක් දුකක් නැති තැනක් ස්වර්ගය කියලාද නැද්ද? මං අහන්නේ ඔතන දුක පෙන්වන්නේ කොහොමද කියලා තමයි මං අහුවේ. පැහැදිලිද? ඔතන දුක පෙන්වන්න දක්ෂණං වසවත්ති මාර්යා බුදුපියන් වහන්සේගේ ස්වරූපය අරන් ඇවිල්ලා කිව්වත් ඕක වැරදි මේ ලෝකයේ ස්ථිරතනක් තියනවා කියලා හිත පිළිගන්නේ. ඊට මෙහාන බුදුහාමුදුරන්ගේ වේසෙන් ඉන්න ඕනේ නැහැ. නිකන් ওই පාරේ යන මනුස්සෙක් විදිහට ඇවිල්ලා කිව්වත් මෙහෙම තනක් තියන හොඳ තනක් කියලා අපි යනවා. හරිද? ඒක තේරෙනවද ලොකෝනේ අර කතිය? ඒ කියන්නේ සම්මාදිරට පත්වෙච්ච කෙනෙක් කවදාවත් බලෙන්වත් මිත්‍යා දෘෂ්ටි හරවන්න බෑ. හැර වෙන්නේ නැහැ නෙමෙයි හරවන්න බෑ. මොකද එයාගේ හිත ඒ මට්ටමේ සුද්ධ වෙලා තියෙන හිතෙන්. එයා දන්නවා අම්මා තාත්තා අන්‍යාගමික වුණත් මේ කියන එකේ දෝෂයක් තියෙනවා කියන එක. ඒ ලෝකේ දුක නිසා නෙමෙයි ඈ. ලෝකේ සැපයි කිව්වත් එයා දන්නවා ඒ සැපෙත් දුකක් තියෙනවා කියන එක. ලෝකේ තියෙන්න පුළුවන් අර්ථ තුනනේ. එක්ක සැප, එක්ක දුක, නැත්තම් මධ්‍යස්ථකම. මධ්‍යස්ථකමේ දුකක් පෙන්නුවා කියමුකෝ. දුකෙත් මේ අඩුවක් පෙන්නුවා කියමුකෝ. හැබැයි සැපේ දුකක් පෙන්වන්න පුළුවන් මොන වගේ කෙනෙක්ද? ලෝකේ ඉන්න කෙනෙක්ද? ලෝකේ ඉතර කෙනෙක්ද? අන්න හරි ලෝකෙන් ඊතර ස්වභාවයක් දන්න කෙනයි ලෝකෙ තුල ඕන තැනක දුකක් පෙන්වන්න දක්ෂ. මං අහන්නේ ඒ දක්ෂකම අපිට ලැබෙන්න ඕනද නැද්ද සාසනය දන්නවනම්? පැහැද? හොඳට තේරුම් ගන්න ඕනේ මේ කරනවා. යම් කිසි කෙනෙක් දෘෂ්ටිය පිරිසිදු කළා කියලා කියනවා නම් කොහේ හරි. ඒ කෙනා දක්ෂයි අතීතයේ පහළ වෙච්ච සියලු බුදු පියාණන් වහන්සේලාටත්, මේ මොහොතේ පහළ වෙච්ච සියලු බුදු පියාණන් වහන්සේලාටත්, අනාගතයේ පහළ සියලු බුදු පියාණන් වහන්සේලාටත් බය නැතුව කියන්න ඔබ වහන්සේ කියන එක මම දන්නවා කියලා. ඒ කියන්නේ හොල්ලන්න බෑ මනසයි. පැහැද? ඒ මට්ටමේ ප්‍රත්‍යක්ෂ ඥානයක් තියෙනවා එතන. ඒක යෝග සෑහෙන අර උත්කෘෂ්ටයි කියන්නේ ලෝකෝත්තර අර්ථය දන්න සත්පුරුෂය. ඒකට පැහැදිලි මම කිව්ව ප්‍රශ්න. ඒ ප්‍රශ්නෙට උත්තරේ හොයන්න කියන එකයි මම කියන්නේ. හරිද? ඒක හොයනකොට අනිවාර්යෙන් හම්බ වෙනවා දැන. ඇයි ලෝකෝත්තරේ අපි නිකමඩ ගත්තොත් නිරිසතෙට දුක කියන එක මහා දෙයක් නෑ. නිරිසතෙට වඩා අමාරුයි දෙවියට දුක කියන එක. දෙවියට වඩා අමාරුයි බ්‍රහ්මයට කියන එක. බ්‍රහ්මයට වඩා අමාරුයි අරූපී බ්‍රහ්මයට වඩා අමාරුයි මේ රූපී කෙනෙක්ට වඩා අමාරුයි අරූපී කෙනෙක්ට බණ මේ මේ බණ අහලා තේරෙනවා කියන එක. හැබැයි ධම්මචක්කේදී රහත් තුනේම උඩම ලෙවල් එකේ කට්ටියනේ. පැහැද? හරිනම් ලේසියෙන් ධර්මාභෝධය ලබන්න ඕනේ දුක දන්න මිනිසුද නැද්ද? ඒක තමයි මත් අහන්නේ. අපි හිතන් ඉන්නේ එහෙම නෙමෙයිනේ. අපි හිතන් ඉන්නේ දුක තේරෙනවා නම්. එහෙම උලුවන් කියලානේ. ඉතින් මම අහන්නේ නේව සංඥා නා සංඥා දෙන දුකක් මොකක් තියෙන්නේ? අපි අද දන්නවා හොඳේ අපි අද අහලා තිනවා මෙහෙම මෙහෙම දුක් තිනවා කියලා මං අහන්නේ එයා දන්නේ නැහැ ඒක. පැහැදිලි. එයා ආවොත් කියයි එහෙම අපි ඉන්නේ නරාවලක කියලා. කොහොම හරි දැන් මේ එතන බ්‍රහ්මතල කියන එක අපි දැන් අර 31 තලයක් කියන එක අපි අහලා තිනවනේ මේ කතන්දරවල. ඒක හිතේ ස්වභාවය හෝ ඇත්තටම උතන යන්න පුළුවන් හෝ ඒක ඕන දෙයක්. මං කියන්නේ එහෙම ගියත් නැතත් ඔය ස්වභාවය තුල ප්‍රකට නොවන දුකක් නොතියන ඇත්තුනේ මේකේ මේ මගපල් ලැබලා තියෙන්නේ. ඒක ගැලවෙන්න ඕනේ කියලා ඒ මනස වඩලා
මේ ලොකහඳුර කියන්නේ එතන ඉන්න පිටිස අර සියලු දුක විඳපු කට්ටිය කියන එකද? ආ ඒක හරි. ඒක හරි. ඒක මම පිළිගන්නවා. දුක දැකපු හින්දා. හරි. ඒක ලොකහඳුනේ හරි. හැබැයි මම කියන්නේ මෙහෙමයි. මට කවදාවත් අද තේරෙනවද මම ගියත් බැවේ අසතර පහ හිටියා කියලා? මට අද අපිට ඒක තේරෙන්නේ නැහැනේ. මං අහන්නේ අන්න එහෙම හිතන්න කියලා. පැහැදිලි නේද? අන්න හරි. මොකද දැන් අර අන්න හරි. අන්න හරි. අන්න හරි. ඔය ඔය සතර පායේ ශ්‍රද්ධාව නෙමෙයි ආකාරපති ශ්‍රද්ධාවට එනවා හරියට න්‍යාය දන්නවනะ. ඒක එතකොට එයා බය වෙන්නේ සතර පාය නිසා නෙමෙයි. ඒක තමයි පාරමිතා බලය කියන්නේ අහන මාත්‍රෙන් තේරෙන මනසවල තියෙනවා. මම කිය දැන් අර මුලේ ඉඳන්ම අපි ගමු කියලා. එතකොට අර හිමින් හිමින් හරි ආය ගත්ත හැකිනේ. ඒ අර්ථේ. එතන මම මේක ගන්නත් ගිය දැන් ලොකහාඳුර කියව එකට තව පොඩ්ඩක් උදුත කරන්න. දාරුචීරිය රහතන් වහන්සේට කොහෙවත් දාරුචීරිය මේ ඒ තවස රහත් වෙනකොට ඒ තියෙන වචන හතරෙත් වචන හතරේ අන්තර්ගත වෙන්න ඕනේද නැද්ද ධම්මචක්කේදී අර සියලු දෙනා රහත් කරවපු න්‍යාය. පහල මං කියන එක. දිට්ඨේව දිට්ඨ මත්තං කියන තැනට අහුවෙන්න ඕනේද නැද්ද අර සමහරවිට මාස 3ක් කරපු අභිධර්ම පිටකේත් කතාව. අපි දැන් මේ මූලාශ්‍ර අරගත්තොත් එහෙම මාස 3ක් කිව්වා කියනෝනේ වස් කාලේ. එතකොට මොකද දීඝනිකායේ තියෙන අතිශයින් ඔය සාමාන්‍ය පළ වගේ සූත්‍ර දේශනා. ධම්මචක්කෙම සතියක් කියපු එක. විස්තර විග්‍රහය. ඒ සතිය කියපු ටිකත් අර විනාඩි ගාණෙන් කියපු එකෙත් මූල හරය සමාන වෙන්න ඕනද නැද්ද? පැහැද. මම මේක අර පෙන්නනම් මෙහෙම එකක්. මම කිව්වේ ලොකහාන්සේ මෙන්න මෙහෙම. අපි නිකන් ගන්නකො මෙන්න මෙහෙම 31 ලෝකතලයේ තියෙනවා කියලා. හරිද? පොදු කුලකය කියලා එකක් අහලා තියෙනවද? පොදු කුලකය. හැම තැනටම පොදු එක. එතකොට මම මෙහෙම තුනක් ගන්න නියම් තේරෙන්නේ. ඔහොම ගත්තොත් අපි මේ ගමුකෝ අතිශයින්ම දුක වැඩිම කියලා. හරිද? මේක දුක වැඩිම. හරිද? මෙතන මධ්‍යස්ථයි. මෙතන තියෙන්නේ සැප උපරිම. හරිද? මේ ලෝක තුනේ. බුදු පියාණන් වහන්සේ කවදාවත් මෙන්න මේ කොටසට බණ කියලා අයින් කරනව නෙමෙයි. සැප විතරයි. ඒ වගේම දුක කියලා අයින් කරනවත් නෙමෙයි. මධ්‍යස්ථකම කියලා අයින් කරනවත් නෙමෙයි. උන්වහන්සේ අනිවාර්යයෙන්ම ඔක අයින් කරනවා නම් අයින් කරන්නේ. يعني න්‍යාය පෙන්වන්නේ මෙන්න මෙතනට තියෙන පොදු හරයට. මං අහන්නේ මෙන්න මෙතන අපිට මෙන්න මෙතන ලොකු කරලා ගත්තොත් ලොකමනේ මම මේක පෙන්වනවා මෙතනින්. මෙන්න මේක ගන්නකො. මෙන්න මේ දුක කෑල්ලයි හරිද මෙන්න මේ මධ්‍යස්ථ කෑල්ලටයි පොදු ටිකනේ මේ ටික. පේනවනේ? මේ කෑල්ල. මේ අතින් පෙන්වන්නේ. ඒ කෑල්ල. බුදු පියාණන් වහන්සේ මේ මෙන්න මේ දුක දුක තියෙන ලෝකෙටත් මධ්‍යස්ථ සැප දුක තියෙන තැන ලෝකවලට බණ කිව්වනම් කියන්නේ මෙන්න මේ කෑල්ලට උචිත වෙන්න. හැබැයි එතකොට මේ කෑල්ලට උචිත වෙන බණ කවදාවත් පරම සැප තියෙන තැනට උචිත නෑනේ. නේද? එහෙනම් ගොඩ යන්න වෙන්නේ දුකයි මධ්‍යස්ස දුකයි දින කට්ටිය විතරයි. හැබැයි මෙතන ප්‍රශ්නේ දුකයි මධ්‍යස්ස දුකයි කියන එක ගත්තොත් දුක තිබිලා තියෙන්නේ අපි දන්න විදිහට සතර පාගතව. කල්ල සුඛ විපාකම් කියන තැනදී ඇවිල්ලා තියෙන්නේ මනුස්ස තලයට. මනුස්ස තලයේ මං ඉස්සලා කිව්වේ එක්කෙනෙක් සෝවාන් වෙනකොට 18 කෝටියෙන් ඍණ එකක් මාර්ග බල ලබන්නේ සැපදැන. පහද. පහද මං කියන්නේ. එහෙනම් මෙතන මේ ලෝක තුනට සාධාරණ දුකක් ගැන කියනවනේ. මං අහන්නේ මේකයි. දිව්‍යතල වගේ නිකන් හිතලා බලන්න අපේ තියෙන දුකත් එක්ක සංසන්දනය නොකර. දෙවියෙක් ඉපදුනහම දෙවියට හිතන පතන විදිහට සියල්ල වෙනවනම් ජරා මරණ දුකක් තේරෙන්න පුළුවන්ද? අනිත් එක මරණය කියන එක ඒගොල්ලන්ට එච්චර දරුණුට තේරෙනවද? මේ දවස් හතක් විතර මලකවල ගන්න. ෂණික චුත වෙනවම. මල් මාලා පර වෙන එක හරි. හරි එතන දුකයි කියමුකෝ බ්‍රහ්මයෝ. ආවුෂරයි ෂණික බහිනෝ. ඔය බ්‍රහ්මයෝ පවා දුක් වෙන්නේ මම ඒ කාලේ මෙහෙම බ්‍රහ්මත් බැවේ හිටියා අද මම මිනිස්සෙක් වෙලාගෙන දුක ගින්නේ. එතකොටත් එයා ඉපදිලානේ අර දුක ගැන හිතන්නේ. මං අහන්නේ අපි too late නැද්ද මේ සාසනේ ඉපදුනාට පස්සේ දුකක් තේරෙනව නම්? අපි නිකන් කරන්නේ අර අරක වගේ නෙමෙයිද? මං ඒකම කිව්වේ අම්මව මරන්නමනේ plan එක ගහන්නේ දැන්. ජාතිය ගැන අම්මව මරන්න ඕනේ. මං හෙවොත් ඇයි කියලා? අම්මගේ නම් කිසිම දෝෂයක් නැහැ. මොකද මේ පොඩි කාබඩේනේ. පැහැද? මං කියන්නේ ඒක තමයි ක්‍රමයක් හඳුන්වලා දුන්නොත් පොඩි කාව විතරක් මරන්න. අපි හැමෝම අත උස්සලා යනවද නැද්ද ඒකට? මේ යන විදිහට ගියොත් මම මේ ආයේ එකම ප්‍රශ්නේ වෙන විදිහට කියන්නේ. පැහැදිලිද? මොකද ඔන්න ඔය තැනට ආවොත් හිතින් එනවා හාමුදුරුවෝ එහෙනම් කියන්නකෝ මොකද තේරුම් ගන්න ඕනේ කියලා. පැහැදිලිද? මං කියන්නේ එහෙම අර්ථ ඕනේ නැහැ. මං කියන්නේ ඒ අර්ථේ හිතර පිහිටනවා. පැහැදිලිද? හරි. ඒකත් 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 ලොකු හොඳනේ මෙහෙමයි. ඇයි මූල ස්වභාවය නැති කරන්න ඕනේ කියලා ප්‍රශ්නෙට එන්න ඕනේ උත්තර. අන්න හරි. නෙමෙයි ප්‍රශ්නේ. ඒක කරන්න තමයි අනිත් සියලු සාසුන් වහන්සේලා ආවේ. ඒකයි සදාතනිය ස්වර්ගයක් වෙන්නේ.
ඇයි ඒගොල්ලෝ දැනගත්තා මේ ලෝකයේ ඉපදුනොත් අනිවාර්යෙන් දුකමයි. ඒකෙන් දෙයගොල්ලන්ට පුළුවන් වුණා මොකද්ද? ස්වර්ගයක් කියන එක හඳුන්වනහම සියලු මිනිස්සු කොහොමද යනවා? කැමතිද වෙනවා ඒකට යන්න? මිනි මරලා හරි යන්න කැමති ඇයි? මිනි මරුවාම වෙන දුකටත් වඩා ඊට වඩා දුක් දිනව මේ මනස තලේ හිටියෝ. හිරිය දහන්නට වඩා ඒවා. ඇයි අර කියන්නේ මේ ඒ කාලේ හිටපු ඒවැදී අර මේ රාහු මුඛ වගේ දඬුවම් ඒ කියන්නේ ඒ දවස්වල දඬු මේ රජවරු දුන්න දඬුවම් බුදුපණවාස කියන්නේ රජ කාලේ දඬුවම් වලට හරි බය වෙලා ඉන්න පොඩ්ඩක් පැත්තරලා කියලා. ඒක කියන්නේ හිරකාරයෙක් අහුණාම දිව ඇදලා පත්තක් ගහලා පහන පතුරවලු කට ඇතුලේ. එතකොට මේ ඔක්කොම හිස්මෝල් ගිනි අරගෙන මැරෙන්නේ එක. අද මේ තියෙන බෙල්ලේ මේ බෙල්ල තද කරලා මරණේව හොඳයි බැලුවාම හොමුණු. ඒ කාලේ තිබ්බ දඬුවම් එක. තව තියෙනවා දැන් වද මට ඒක නම් මතක නැහැ. ඒකේ කරන්නේ මේ ගල් බොරළු අරගෙන පොට්ටණියකට මේ ඔලු කබල මදිනවලු සම්පූර්ණ ඇට පෑදෙනක. කොහොම වේදනාවක්ද කියලා හිතන්නකො. අද දඬුවම් දෙන්නේ නැහැ නේ හොම. පහල්ද? ඒ කාලේ එච්චර දඬුවම් තිබිච්ච කට්ටියත් ඒ මට්ටමේ දඬුවම් දැකලත් බය වුන්නේ නැහනේ. ඉතින් ඒක නේ වගේ දඬුවම් තිබ්බේ. මේ දුක වැඩි වුණා කියන එකෙන් මිනිස්සෙට අර්ථයක් තේරෙන්නේ නැහැ. දුක වැඩි වෙන්න ඇත්තට මෙයාට ආස්වාදයි. සතියක් වතුර නොබී වතුර බොන එකද ආස්වාද? මාසයක් වතුර නොබී වතුර බොන එකද ආස්වාද? මාසයක්. මං අහන්නේ හිතන හිතනකොට වතුර තිභාගය වෙනවනම්. මං කියන්නේ හිතන හිතනකොට නෙමෙයි ඈ හිතෙනකොටම ගෙවෙනවනම්. වචන දෙකක් ඈ හිතලා කරන්න ගියොත් නායසයිනේ. හිතනකොටම ගෙවෙනවනම්. අපිට අපි නිවන කියලා හිතන් ඉන්නේ ඒ වගේ තැනක් නා. ඒක දෝසයි කියන්නේ මම ඕක කිව්වේ. අපේ යටිහිතේ තියෙන ඔය වගේ අදහසකින් නම් නිවන් දකීවා කියලා අපි ප්‍රාර්ථනා කරන්නේ ඔය නිවන් කියන තැන ලබන්න ආයි උපදින වෙනවද නැද්ද? ඔහොමනම්. ඉතින් වැඩි ගියා ඉතින්. ඇහෙලද? හරි. මම මේකේ පෙන්නන්නම් මොකද්ද ඔය කාරණාව කියන එක. හැබැයි මම හිතන්නේ අද ප්‍රශ්නේ උත්තරයක් ගන්න පුළුවන් කියන එක නะ. නමුත් මේ අර්ථය හිතන්න දවස් කිහිපයක් හැම වෙලාවෙම මේකේ අර්ථය ගන්න පුළුවන් ඒ. හරි මම මේකේ මූල කාරණාව පෙන්නනවා. හරි. දැන් මෙහෙම ගමු. අපි හැමෝම දන්නවනේ පෙලීම කියන කාරණාව. පෙලීම කියන කාරණාව ගත්තොත් ඔන්න දිනව පෙලීම. හරිද? පෙලීමක් ඇති වුණොත් යම්සි 10ක් තාඩනයක් පීඩනයක් මොන හරි එහෙම ස්වභාවයක් ඇති වුණොත් හිතේ විශ්චිත බවක් ඇති වුණොත් පෙලීමෙන් නිදහස් වෙන්න ඕනෙමද නැද්ද? වෙන්න ඕනේ නේද? නිදහස් නොවි ඉන්න පුළුවන්ද බැයිද? පෙලීමක් ආවොත් පෙලීමෙන් නිදහස් නොවි ඉන්න පුළුවන්ද බැයිද? ඔව් මං අහන්නේ නිදහස් නොවි ඉන්න පුළුවන්ද යාට? වතුර තිබහවොත් වතුර නොබී ඉන්න පුළුවන්ද බැයිද? මං කිව්වොත් එයා වතුර නොබී මැරෙනවා දැන්. ඒතරො පෙලීමෙන් නිදහස් වෙන විදිහක් තියෙනවද නැද්ද? අන්න හරි. කෙනෙක් කිව්වොත් පෙලීමකින් නිදහස් නොවි ඉන්න පුළුවන් කොච්චර කල්ද? මැරෙන තාක්. මැරෙනවා කියන්නේ තායි අර පෙලීමෙන් නිදහස් වීමද නැද්ද? පහද කාටවත් මේ ලෝකේ කාටවත් බෑ පෙලීමකින් නිදහස් නොවි ඉන්න. මැරෙන්න හරි වෙනවා පෙලීමෙන් නිදහස් වෙන්න. පහද? එබැල් නේද? ඒ කියන්නේ කෙනෙක්ගේ බෙල්ල හිර කරොත් මුලින්ම යා බෙහෙස කරන්නේ මොකද්ද? බෙල්ල මිරිකන කාට ගහලා බන්නන්න. තේරෙන්නොත් බෑ කියලා. මැරෙන්න ඩාරිනවා. ඒකට කියන්නේ පෙලීමෙන් නිදහස් වෙනවා කියන එක තමයි ඉතින්. පහද? පහල යනද? මං අහන්නේ පෙලීමක් આવොත් මේ ලෝකේ කාටවත් හැකියාවක් නැහැ පෙලීම දරාගෙන ඉන්න. නිදහස් වීම වෙනවමයි. වෙනවමයි. හරිද? මං අහන්නේ පෙලීමෙන් නිදහස් වෙන්න පුළුවන් විදි තුනක් තියෙනවා. ඒ තුන මොනවද? අපි මේ කරන ඕන දෙයක් ඒ ප්‍රධාන විෂය තුනටම යනවා. ඒ කැටගරි තුනට වැටෙනවා. ඒ ප්‍රධාන තුන මොනවද? ඒකත් ප්‍රධාන කොටස් තුනට වටන්න පුළුවන්. ඉල්ලන දේ දෙනවා කියන්නේ පෙලීමෙන් නිදහස් වීමක්නේ. ඒකත් වැටෙනවා මං අර කියපු ප්‍රධාන තුනට. මම මෙහන්නේ පොදු අම්මා කවුද කියලා අහන්නේ දැන්. පහද? වතුර තිබහවොත් නිදහස් වෙන විදියක් කියන්නේ. සමණය කරගන්න විදියක්. වතුර බොන එක. මං අහන්නේ වතුර බොන්න පුළුවන් විදි තුනක් තියෙනවා. ඒ තුන මොනවාද? නෑ වතුර බොන්න පුළුවන් විදි තුනක්. අනේ. මං අහන්නේ මේකට මම කියව දුක්ඛ සංඛාර දුක් විපරණාම දුක්ඛෙන් නිදහස් වෙනත් ක්‍රම තුනක් තියෙනවා. එහෙම ගත්තොත් මං අහන්නේ මෙතන ක්‍රම තුනක් තියෙනවා.
මොකක් දෙක එකක් පුළුවන් පිනක් කරලා ගොඩ යන්න වතුර බොනකොට පින් වෙන විදිහට වතුර බොන්න පුළුවන් අනිත් එක තිබා වෙන්න හොරගම් කරලා වතුර බොන්න පුළුවන් ඒ කියන්නේ පාප පැත්තට නැත්තම් මේ ඉදින් වතුර බිව්වත් යන තමයි මේ කාමලෝකේ කොහොමවත් උච්චයි නේ වතුර බිව්ව කියලා ඉවරයක් නැහැ කියලා අරගෙන ආනින්ජාවි සංකාරවල ඒ පැතින් යන්න පුළුවන් පහල තුනක් තියෙනවා එකක් පුණ්‍ය අනිත් එක පාප අනිත් එක ආනින්ජ පහල තව මේවා තමයි ප්‍රධාන සංකාර තුන බුදු ගණන්ස් වෙන්න ඔය සංස්කරණ අபிසංස්කරණ තුනෙන් පිට කාටවත් මේ ලෝකෙ ඉන්න බෑ කුරා කුහුඹිය පවා මේ අபிසංකරණ තුනේ එකක් කරනවා පහල පහල නේද ලොකු සානාර හිතෙන්න පුළුවන් නේද දැන් ඔබ වහන්සේ හරියම කිව්ව ස්වර්ගය ගැන එතන ස්වර්ගේ නම් මේ තුන තියෙන ද දුකයි ඇති කියලා මගෙට ඒකත් නැත්තා මම මේ කියන්නේ මේකයි මම මේ අර අපි කියන්නේ හයිපොතරිකල් හිතලා ගන්න මේක මේ මේකක් මේ පවතිනව නෙමෙයි ඈ හැබැයි පවතින්නේ නෑ කියලා කියන්නත් බෑ ඕලන්ට දැන් ඒක හිත ගන්න පුළුවන් නේ වැඩවන හරිද හොඳ තේරු ගන්න මෙන්න මේක මේ පෙලීම කියන එක තියෙන තාක් අනිවාර්යෙන් මේ පෙලීමෙන් නිදහස් වෙන මේ ක්‍රම තුන අනුගමනය කරන්න වෙනවමයි බලෙන් හරි බලෙන් බැරි වුණොත් නිදහසින් හරි අනුගමනය කරනවමයි පැහැද මට කියන්න මේක පුණ්‍ය අபிසංකාරයක් වැඩුවත් පාප අபிසංකාරයක් කරනවත් ආනින්ජාපි අபிසංකාරයක් වැඩුණත් අර මම කලින් සඳහන් කරපු එක ලෝකික හරි ඉපදීම වෙනවද නැද්ද හරිද ඒ කියන්නේ මෙතන අනිවාර්යෙන් ජාතිය කියන එක බිහිවෙනවමයි නේද පැහැද දැන් මෙන්න මේක ගන්න මේ තියෙන අකුරු කිහිපේ මේ තියෙන මේ ඉස්සරහට යන සමීකරණයක් නේ තියෙන මෙතන ඒ කියන්නේ ඉස්සරහට නේ මං ඊතලේ දැම්මේ මෙතන මෙතන තියෙන ඉස්සරහට ඊතලයක් නේ පිටිපස්සට නැහැ නේ ඒ කියන්නේ මේ මේ තියෙන රිද්මේ පිටිපස්සට බෑ කෙලින්ම ඉස්සරහට යන්නේ මං අහන්නේ දැන් මෙන්න මේ තියෙන සමීකරණය හොඳට හිතලා මට කියන්න හොඳට හිතලා මට කියන්න ජාතිය නැති කරන්න පුළුවන්ද බැයිද ඉපදීම නැති කරන්න පුළුවන්ද බැයිද මං අහන්නේ දැන් ඔය විවෘත හිතලා බලන්න ජාතිය නැති කරන්න පුළුවන්ද බැයිද ඒ කියන්නේ ඉපදෙන එක නැති කරන්න පුළුවන්ද බැයිද පුළුවන් විදියා ජාතියටපත් නොවි ඉන්න වෙනවද නැද්ද? ඉන්න. ජාතියටපත් නොවෙන්නත් ආයි මේ සංකාර තුනෙන් එකක් එනවද නැද්ද? ඇයි දැන් ජාතියටපත් නොවි ඉන්නවා කියන්නේ පිළිවන්නේ? එතකොට ආයි අර පුණ්‍ය පුණ්‍ය ආනිජ වෙනවා. එහෙම වුණොත් ආයි ජාතියටපත් නොවි මේකේ ජාතිය ඉපදෙනවා. පැහැද? ලොකහාන්තුර පැහැදුනාද ඒක? ඒ කියන්නේ දැන් ලොකහාන්තුර කියන එක හරි. ජාතිය නැති කරන්න පුළුවන්. මම හැමෝම ඇයි කොහොමද කියලා ජාතියටපත් නොවි ඉන්නවා. ජාතියටපත් නොවි ඉන්නවා කියන්නේ පිළිමද නැද්ද? අන්නරි උදා නොකර ඉන්නවා කියන්නේ පිළිමද නැද්ද? මං කියන්නේ පැහැදිලිවද? ජාතියටපත් නොවි ඉන්නවා කියන්නේ මම මේ දැන් එක වචනයක් කිව්වම මොකද තේරෙන්නේ පැතර? මම මේ තාම හිතන්නේ කියලා කියන්නේ. ජාතියටපත් නොවි ඉන්නවා නැත්නම් උදා නොකරගෙන ඉන්නවා කියන එක පිළිමද නැද්ද? පැහැදිලිද? ඒක තව ඉස්සරහට එනකොට තේරෙයි වෙනස මොකක්ද කියන එක. ආයි ජාතිය උදා නොකර ගන්න ජාතියක් බිහි වෙනවා. එහෙ නැද්ද? නෑ මං කියන්නේ හිතන්නේ කියන එක. මම අහන්නේ මං අහන වචනේ බලන්න ඕනේ. ජාතිය නැති කරන්න පුළුවන්ද බැයිද කියලා මං අහන්නේ. මට මේක කියන්නකො. ආයාසයක් දාලා කරගන්න එකද වඩා වාසි, නිරායාසයෙන් වෙන එකද වඩා වාසි? අන්න හරි. එහෙනම් නිකන් කියන්න ජාතිය නැති කරගන්න කොච්චර උත්සාහ කරත් ඒක පිළීමක් ගණේට යන්නේ මට මේක නැති කරගන්න ඕනේ කියන එක ඒ මට්ටමෙම අபிසංකාරයක් වෙනවා ආයිපදේ අන්න හරි ආයි සසරමයි මෙතන වෙන්න ඕනේ මේක නෙමෙයිද ජාතිය නැති වුණා නම් හොඳ නැද්ද නැති කරන්න නැතුව නැති වුණා නම් ඒක නේද වෙන්න ඕනේ ජාතිය නැති වෙන්නවා මිසක් ජාතිය නැති කරන්න නෙමෙයි ඕනේ මේකද අන්න ජාතිය නැති වෙනවා දැන් බලන්න මේ සමීකරණය හොදේ මේ සමීකරණේ තියෙන්නේ අபிසංස්කරණය උනොත්නේ ජාතිය වෙන්නේ දැන් ජාතිය නැති වෙන්න දෙපයි නේද ඒ කියන්නේ මෙන්න මේක දැන් මේ අපිට ඕනේ මෙන්න මේක ඇල නැති කරගන්නනේ මෙන්න මේක නැති කරගන්න නම් මේක ඵලයක්නේ මේකනේ හේතුව නේද එතකොට අපි ජාතිය නැති වෙන්න නම් මෙන්න මේ අபிසංස්කරණය නැති කරන්න ඕනේද නැද්ද මං අහන්නේ අபிසංස්කරණය නැති කරන්න පුළුවන්ද බැයි මේ සංස්කරණය පින හෝ පව හෝ ආනෙන්ජ වෙන එක නැති කරන්න පුළුවන්ද බැයි කොහොමද කොහොමද කියන්න පුළුවන් මොකද
ඒක හරි ප්‍රත්‍ය නිරෝධය කරනවා කියලා දැන් මෙතන අපිට ගන්න වෙන ලකහඳුනේ පුණ්‍ය පුණාණිච කියලා ප්‍රත්‍ය නැති කරනවා කියන එකනේ මං අහන්නේ ප්‍රත්‍ය නැති කරන්න විදිහක් තියනවාද කියලා තමයි ආයි ප්‍රත්‍ය නිරෝධ කරනවා කියන එකද එතන ප්‍රත්‍ය මොකද්ද ආව ඒක හරි ඒක හරි මම කියන්නේ එහෙම නෙමෙයි දැන් උතර මම කියන්නේ ගියේ ලකහඳුන කියන වචනේ හරි එතන මම කිව්වේ නිරෝධය කියන එක කරන්න ඕන එකක්ද වෙන එකක්ද කියලා මං අහන්නේ වෙන එකක් පැහැද මෙන්න මෙතන කවුරු හරි කෙනෙක් අත්‍තර මෙතන හිතුවානම් පිනපව ආනෙන්ජ කියන මේ සංස්කරණ නැති කරන්න පුළුවන්ද කියලා මම් පින් කරන්නේ නැහැ කියන්නේත් ආයි සංස්කරණයක් මම් පව් කරන්නේ නැහැ කියන්නේත් ආයි සංස්කරණයක් පැහැද මම කැලේ ගිහලා භාවනා කරනවා කියලා ආනෙන්ජ වඩන්නේත් සංස්කරණයක් එහෙනම් ආයි අපිට උත්තරයක් එනවා පුණ්‍ය අපුණ්‍ය ආනෙන්ජ කියනව නැති කරන්න බෑ මේවා නැති වෙන්න ඕන එක පැහැදරා ඒකෙන් තේරුම් මෙන්න මෙතන මේ සංස්කරණය නැති කරා නම් මොන හරි විදිහකට ජාතිය නිකම්ම නිරෝධ වෙනවද නැද්ද? දඟලන්න දෙයක්ම නැහැ. හැබැයි දැන් අපිට ප්‍රශ්න හිර වෙනවා සංස්කරණ නැති කරන්නවත් බැහැ. සංස්කරණ නැති වෙන්න ඕන එක. පැහැදිලි මං කියන්නේ? සංස්කරණ නැති වෙන්න ඕන එක. ඒ කියන්නේ හිතන කියන කරන දේ හිතන් නැතුව කියන් නැතුව කරන් නැතුව ඉන්න බෑ. මම හිතන්නේ නැහැ කියන්නේ හිතන එකක්ද නැද්ද? ඒ කියන්නේ ඒකත් නැති වෙන්න ඕන එක. දැන් හොඳට තේරුම් ගන්න අපි කලින් දැන් ජාතියට හේතුව සංකරණයයි කිව්වට සංකරණයට බැස්සහම තේරෙනවා ඒක හේතුවක් නෙමෙයි ආයි ඵලයක් කියලා. ඇයි නැති වෙන්න ඕනේ ගන්නෙ? නේද? මේ තියෙන සමීකරණ හැටියට සංස්කරණයට පුණ්‍ය අපුණ්‍ය ආනිංජ බිහි වෙන්න හේතුව මොකද්ද? මේක හැටියට. පෙලීම. දැන් අපි එතනට ආවා. මං අහන්නේ පෙලීම නැති කරන්න පුළුවන්ද බැයි? පෙලීම පුළුවන්ද බැයි? පෙලීම නැති කරන්න පුළුවන්ද බැයි? පෙලීම ඵලය හේතු නැති කරා. එහෙමයි එහෙමයි. මං අහන්නේ හරි අන්න ඒකයි. දැන් මම ලොකහතරෙන් කෙලින්ම අහන්නේ හේතු ටික අයින් කරලා ඔය ඵලය නැත්තම් මේ පෙලීම කියන එක නැති කරන්න පුළුවන්ද බැයි? ඔය එක හරි. මං කියන්නේ පෙලීම නැති කරන්න පුළුවන්ද බැයි? දැන් ලොකහතර කියන්නේ නැති වෙනවනේ. ඒක හරියට හරි. මහණි කාටවත් කවදාවත් පුළුවන් ද පෙලීමක් නැති කරන්න? වීරයක් කළා නැති කරන්න? බෑ. ලොකහාම කියපු එක හරි. මෙතන මම පෙලෙන්නේ නැහැ කියලා හිතන එකම පෙලීමක්. පැහැද? පැහැද? ඒකයි මේකේ කොහෙ ගියත් හිරවෙනවා මිසක් එන්නේ නැහැ. පැහැද? මෙන්න මේක නැති කරන්න බෑ. මේක නැති වෙන්න ඕන එක. පැහැද? එහෙනම් මේ පෙලීම කියන එකත් අපිට ඵලයක් කියන එක තේරෙනවනේ. පැහැද? මෙච්චරයි තියෙන්නේ. අපේ ශාසනේ අපේ මාර්ගයේ ආයාසද නිරායාසද කියලා හොයාගත්තා නම් හරියට හරි. අපි කරන වැඩේ ආයාසයි නම් එයා අනිවාර්යෙන් ඉපදීමකින්. මම පෙන්වුවේ ඒකයි මේ සමීකරණේ ගියොත් ජාතියෙම්ම කෙලවරනෝ මිසක්. ඊට පස්සේ මෙතනින් එහා පැත්තට ජරා මරණ ඔක්කොම ටික එනෝ මිසක්. ඉවරයක් නැහැ මේක. නේද? හරි. මේක ඵලයක් නම් දැන් ලොකහාඳුර කිව්වා වගේම හේතු නැති වුණොත් මේක නැති වෙනවනේ. ඒක හරියට හරි. මං අහන්නේ පිළීමට හේතුව මොකද්ද? දැන් මේ පෙළීම නිරුද්ධ වුණොත් නිරුද්ධ වුණොත් නිරෝධ වුණොත් නිරෝධ නිරෝධය ලැබුණොත් ඊටු සියල්ල නිකම් නිරෝධ වෙනවනේ. ආ මං අහන්නේ පෙළීමට මූල හේතුව මොකද්ද? අපි අවිද්‍යාවට නොගිහින් පොඩ්ඩක් ඉස්සරහෙන් ගමුකෝ. එතකොට තේරෙනවනේ ටිකක් එකනේ. පෙළෙන්න හේතුව මොකද්ද? පෙළීමට මූල හේතුව අපි අවිද්‍යාව ගන්න නැතුව ඒක සරේ. කියලා ඒතර මෙතන ගල් දෙහෙනවන්න අසන. අන්න හරි. බලාපොරොත්තු වෙනදී. ඒ මෙතන තියෙන්නේ ඕලාරිකෝ කියලා ලොකු හඳ හඳ කරේ සුකුම් විදිහට බලාපොරොත්තුවක් නැහැ කියන එක. ඔව් අර ඕලාරික මට එදාම පිටපත් තේරෙන්නේ. නමුත් දෙවරුන්ගේ බව බලාපොරොත්තු නිසා තමයි පෙළෙන්නේ. හරිද? මෙතන බලාපොරොත්තුව කියලා ගත්තොත් හරි. දැන් අපිට හම්බුනානේ පෙළීමට හේතුව බලාපොරොත්තුව කියලා. බලාපොරොත්තුව නැති කරන්න පුළුවන්ද බැයිද? يعني බලාපොරොත්තු නොතිය ඉන්න පුළුවන්ද බැයිද? ඔය කාරිය ගාරි මගේ බලාපොරොත්තු විතරක් කොටු කරොත් මම කියන්නේ දැන් අර අවිද්‍යාව ගැන හිතන්න එපා ඈ මොකද ඒක දන්නේ නැහැ කියලා යම් ඒතර අන්තිමට හම් වෙනවා ලස්සනට බලාපොරොත්තු මම තියන්නේ නැහැ කියලා කෙනෙක් හිතන් ඉන්නවා නම් ඒ බලාපොරොත්තු තියන්නේ නැහැ කියන එක බලාපොරොත්තුව ඒකෙන් හිර වෙනවා හොඳේ එතකොට ෂණික මේ ඵලය ලැබෙනවා ජාතිය ඒකයි මෙහෙම කරනකොට ජාති වෙනවා පැහැදිලිද එතකොට බලාපොරොත්තුවත් ආයි නැති කරන්න නම් බෑ ආයි නැති වෙන්න ඕන එක
ආයි නිකම් වෙනවද මේකක් ඵලයක් කියලා ආ ඒකට බලාපොරොත්තු වට ඕලාරික මට්ටමින් හරි ආයි එනම් හේතුවක් හෙව්වොත් බලාපොරොත්තු විහි වෙන්නේ ඈ මොකද අන්න හරි ප්‍රියමතුරු වගේනේ වටිනාකම නම වටිනාකම වටිනාකම කියන එක ගන්න වටිනාකම නැති කරන්න පුළුවන්ද බැයිද ඕකනම් ටිකක් පුළුවන් වගේ වටිනාකම නැති කරන්න පුළුවන්ද බැයිද පුළුවන්ද බැයිද අනේ වටිනාකම නැති කරන්න බෑ කියන එක වටිනාකමක් ලැබිලා තියෙන එකද ඒක සියුම් හුඟක් හොඳ වටිනාකමක් නැති කරන්න පුළුවන් කියලා අපිට අද හිතෙනවා නමුත් වටිනාකමක් නොදී ඉන්න එක මේකට වටිනාකමක් පැහැදිලිද එතකොට මේකත් මේ වටිනාකම කියන්නේ තායි ඵලයක් වටිනාකමට ආයි හේතුව මොකද්ද හොයන්න බෑ දැන් හේතුව ආයිද ඇයි මේක නිරෝධයක් නේ තියෙන්නේ අනේ ඒක රෝසන්නල මේක තේරෙනවද නැහැ මම කතාව මෙතන මම කිව්ව එක වචනයකවත් ආයාසය කියන එක නැහැ ආයාස රහිතයි දැන් ඒක තේරෙනවද මම කිව්වේ කරන්න බෑ මෙතන කෙරෙනවමයි කියලා නිකන් තේරෙන්නේ නැද්ද සාසනේ කොච්චර નિરાයාසද කියලා මේකෙදි ඒකයි මේකේ තියෙන සුකුම්බා අපි නැත්තම් ආයාසෙන් කරන්න හදන තැන මෙපා වෙනවා මේකේ ඒ ඉවරයක් නැහැ නේ වැඩි පැහැදිලි හරි මෙතන වටිනාකමට මූල හේතුව ආය විද්‍යාව නෝකේ යන් වටිනාකම ඇති වෙන මූල හේතුව මගේ එකම පැහැදිලි මගේ එකම කියන එක බිහි වුණොත් හරිද මගේ එකම කියන එක බිහි වුණොත් අනිවාර්යෙන් වටිනාකම බිහි වෙනවමයි එහෙම වුණොත් බලාපොරොත්තු වෙනවමයි එහෙම වුණොත් පිළෙනවමයි එහෙම වුණොත් පිනපව වෙනවමයි එහෙම වුණොත් ඉපදෙනවමයි ඉවරයක් නැහැ මං අහන්නේ මගේ කමට කියන ලස්සන නම මොකද්ද? තණ්හාව. තණ්හාව නැති කරන්න පුළුවන් දෙයක් නේද? තණ්හාව නැති කරන්න පුළුවන් දෙයක් නේද? තණ්හාව නැති කරන්න පුළුවන් දෙයක් නේද? තණ්හාව නැති කරන්න බෑ කියලා චතුරාර්ය සත්‍යෙත් තියෙනවා. ඇයි දුක් මේ දුක්ඛ සමුදය නිරුද්ධන්දිද නැත්නම් ඒ කියන්නේ නිරෝධ කරපන් කියලා තියෙන එක නිරෝධය වෙයි කියලා මට මතක තියෙනවා. දුක්ඛ නිරෝධගාමී තියෙන්නේ දුක් දුක්ඛ නැති කිරීම කියලා අපි කිව්වට දුක නැති වෙන ප්‍රතිපදාවක් තියෙන්නේ ඔකේ. පැහැද නිරෝධය කියන්නේ නිරෝධ වෙනවා මිසක් නිරෝධ කළ යුත්තක් නෙමෙයි. පැහැද? හරිද බැලන්නේ? හරි. තණ්හාව කියන එකේ හින්දා නැති කරන්න බෑ. හරිද? මම මේක ආපු හින්දා මෙතන දැන් මේ සමීකරණය මතක තියාගන්න. අපි දන්නවද නැද්ද අද මගේ සහ මගේ නෙමෙයි කියලා කොටස් දෙකක් ලෝකෙ දිනව නේද? ඒක දෙනව නේද? දැන් මට කියන්න මේ සියලු දෙනාම හිතලා මගේ වස්තු නිසා නම් වටිනාකම බිහි වෙන්නේ මගේ නෝන වස්තු නිසා වටිනාකම බිහි වෙන්නේ නැහෙනි. ඒ හින්දා පෙලෙන්නේ නැහෙනි. ඒ හින්දා જાතියක් ලැබෙන්න බෑනි. නේද? මට හොඳට හිතලා කියන්න මේක. දැන් කෙනාගෙනට ස්වාමීන් ලොකු සාන්නාසලට සාපේක්ෂව මට තියෙන මගේ නෝන දේවල් නෙමෙයි ලොකු සාන්නාසලට තියෙන්නේ. මාමට තියෙන්නේ මගේ අදාළ ඒවා නෙමෙයි. මං අහන්නේ උදාහරණ කිහිපයක් කියන්න මගේ නෝන වස්තු වලට උදාහරණයක්. මගේ නොවේ කියන එකට උදාහරණයක්. ගෙන්දේ ලොකු ස්වාමීන් වහන්සේලා සාපේක්ෂව මේක මගේ නෙමෙයි කියලා එක මොනවාගේ උදාහරණයක්ද තියෙන්නේ? ඔතේ මගේ උදාහරණ කියවල වැඩක් නැහැ නේ. ඒක සමහරවල් ලොකු ස්වාමීන් වහන්සේලාට මගේ වෙලාවත් නම් ඒක නැහැ. කෙනෙක්ගේ ඕනේ නැහැ. ඒ කියන්නේ පුද්ගලත්වය අයින් කරලා ඒ කියන්නේ මොන හරි කියන්නේ වස්තුවක් හරි මොන හරි එක අපි ගත්ත බාහිර පත්තර දෙයක් අන්නරි ඒක මගේ නොවේ කියලා හිතන පැහැද? ඇයි දැන් ලොකෝ මම ඒක කියන හේතුව මේකයි. අපි බැරි වෙලාවත් තේරුම් ගත්තොත් මගේ නෝන වස්තු නිසා දුකක් එන්නම බෑ කියලා. අපි ඒව සම්බන්ධ පස්සෙන් පන්නන්න ඕනේ නෑනේ ආයි. හරිද? අපි ඒක අතහැරලා මගේ වෙන ටික ලෙව්වනම් හරිනේ. නේද? මං අහන්නේ අන්න ඒ වගේ වස්තුවකට උදාහරණයක්. කෙනා කෙනාට වෙනස් වෙන්න පුළුවන් නේද? මොකද උදාහරණය? ඒක තමයි උදාහරණය. පැහැද මං කියපු ප්‍රශ්නේ? මගේ නෝන වස්තුවකට උදාහරණයක්. සරල උදාහරණයක් මං කියන්නේ. අන්න ඒ වගේ එකක්. ඔව් අර මං කියන්නේ අදනේ ඒතරොල්ල එහෙත හැගෙන ඉතන තායි කියන්නේ. එහෙම උදාහරණයක් මොකක්ද තියෙන්නේ? දැන් මම පණන් ආව බයික් එක මගේ නෙමෙයිනේ. ඒ ස්වාමීන් වහන්සේලාට අයිතිත් නැහැනේ. එහෙම ගමුකෝ. එතකොට අද මම මේ කියන්නේ සාමාන්‍ය මනස හිතන්නේ මගේ නෝන වස්තු නිසා දුක එන්නේ නැහැ කියලා. ඒක හරියට හරි තමයි. හැබැයි තව කොන්දේසියක් තියෙනවා වරහන් ඇතුළේ උතන. ඇත්තට මේක මගේ නෙමෙයි නම් දුක නෑ තමයි. ඔන්න මේ උදාහරණයෙන් තේරුම් ගන්න මගේ නෝනේවා තියනවාද කියලා. එතකොට ලොකු සංසාරලා තේරෙයි කොහේ ගියත් මේ න්‍යායාත්මක කියන්නේ අවබෝධය යොදන්න වෙනවමයි කියලා මේක. හරිද මෙහෙම ගන්න. අපි ගත්තොත් හරිද?
හොම ගත්තොත් මේ ඉන්නේ තම තමන් කියලා අපි කියමුද ගත්තොත් හරිද මේ කෙනාගේ හොම හිතක් තියනවා කියලා ගන්නකෝ හරිද දැන් බලන්න මේක මෙතන මම මේ කියන්නේ උපමාවට හරිද මේක මලක්නේ නේද දැන් බලන්න හොඳට මේ මෙතන ඉන්න මේ මේ පුද්ගලයෙක් වගේ යන්නේ මම කියලා තේරුම් ගන්න උදාහරණයට මලක් සහ මම කියන එක කොහොම තියෙනවනම් හරිද මට මගේ හිතට තේරෙනවද නැද්ද මෙතන මලක් තියෙනවා කියලා පැහැල නේද ඒක මම මෙහෙම උදාහරණයක් කිව්වොත් දැන් අපි ගත්තොත් මේ වටාපත හරිද මේ වටාපත මටත් තේරෙනවා ලොකු ස්වාමීන් වහන්සේලා පේනවා මමලත් පේනවා පේනවනේ නේද දැන් අපි හැමෝම දන්නවද නැද්ද මෙතන වටාපතක් තියෙනවා කියලා තේරෙනවනේ අපි හැමෝගේම හිතට නේද හැබැයි මාම දන්නවද නැද්ද මේක මගේ නෙමෙයි කියලා ලොකු ස්වාමීන් වහන්සේලා දන්නවා මේක අපිට අයිති නෑ පාවිච්චි කරන්න පුළුවන් ඒක මටත් තේරෙනවා මේක මගේ නෙමෙයි දැන්න පුළුවන් පැහැල අපේ හිත තුල අදහස තියෙනවා මේක මගේ නෙමෙයි කියලා මම ඉස්සර මොකද කිව්වේ මගේ නෝන වස්තු වලින් දුක එන්නේ නැත්නම් අපිට ගැටලුවක් නෑනේ මම මේ දැන් ඇත්තට පෙන්වන්න යන්නේ එහෙම වෙනවද නැද්ද කියන එක දැන් බලන්න මෙතන මේ තියෙන පාට මොකද්ද සුදුමද නැත්නම් ටිකක් වෙනස්ද අන්න දැන් අපි හැමෝම කිව්වනේ දායි මෙතන සුදු පාට වගේම පාටක් තියෙනවා කියලා එතනින් ආයි ඔප්පු වෙනවද නැද්ද ඇත්තටම මම මෙතන වටාපතක් අල්ලන් ඉන්නවා අයියා ඒ ලොකු සන්නලා කියනවා තියෙනවා කියලා මට ආයිත් විශ්වාස කරන්න බුණනේ දැන් विद्यालय මේ වටාපතේ පාට සුදු පාට කියලා මට තේරුනේ ඇහැ හරහානේ. එතකොට මට තියෙන ඇහැට සාපේක්ෂ ඇහැක් වෙන ලෝකේ හොයන්නත් නැත්තම් ලෝකේ ඉන්න හැමෝගෙම ඇහැ කෙනා කෙනාට ආවේනික නම් ඇහැ හරහාම නම් පාට පේන්නේ ඇහැේ තියෙන සුළු වෙනසක් නිසා පේන පාට වෙනස් වෙන්න ඕනද නැද්ද? ඇයි ඇහැ හරහාමත් එනවනම් ඇහෙන් තොරව පාට පේන්නේ නැත්තම් ඇහැ කෙනා කෙනාට වෙනස්ම නම් කෙනා කෙනාට වෙනස්ම පාටක් නෙමෙයිද පේන්නේ වෙනස්ම පාටක් පේන්නේ එතකොට මං කරොත් මෙහෙම එකක් සද්දයක් ආවනේ ටස් ගාලා මේ සද්දයයි වටාපතින් කියලා තේරුණානේ අපේ සියලු දෙනාගේම කන් සර්ව සමද වෙනස්මනේ සර්ලෝ මගේ අපේ තාත්තගේ කනවත් නෙමෙයි මට තියෙන්නේ මොනවා වුණත් ඒක නෙවෙයි කියන්නේ පරිණාමණය වුණා කියලා පහල අපේ කන් කෙනා කෙනාට වෙනස් නම් මේ ඇහෙන ශබ්දය අපි කෙනා කෙනාට ගෝචර වෙන්නේ කෙනා කෙනාගේ ස්වරූපයෙන්ද නැද්ද? පහල නේද? ඊට පස්සේ මම මේක සුවඳ බැලුවොත් මගේ නහය මේ ඉන්න කාගේවත් නහයට සමාන නැහැ. වෙනස්මයි. ඒ කියන්නේ මේ නහය තියෙන ලෝකෙට එකයි. එතකොට මට දැනෙන සුවඳම ලෞසවන්නසල දැනන්න පුළුවන්ද? බෑ. ඒක බෑමයි නේ. හරි. මේක දිව දාලා කෑවොත් මට තේරෙන රහ ඔබ සිතුවට දැනන්න පුළුවන්ද? බෑ. බලෙන්වත් බෑ. හීනෙන්වත් බෑ. මම මේක ඇල්ලුවාම මෙතන සියුම් බවක් තේරෙනවනේ ලොකු ස්වාමීන් වහන්සේලා සියුම් බවක් තේරෙන්නේ හැබැයි අපි ස්වාමීන් වහන්සේලා දෙනමගේ අතට අහු වෙන සියුම් කම සමානද නැස්ද ඇයි ඒ එක වෙනස් වෙන්නේ ප්‍රධාන වශයෙන් අපේ මේ තියෙන හැම වෙනස් මෙතන තියෙන ගැඹුර වෙනස් හැමයි පැහැදිලිද හැබැයි මෙන්න මේකයි ප්‍රශ්නේ දැන් අපි හැමෝම කඩේට ගිහිල්ලා වටාපතක් දෙන්න කියලා ඉල්ලනකොට මුදලාලි දන්නව වටාපත මේකයි මමත් දන්නව වටාපත මේකයි දැන් අපි ටිකට් කලින් එක වුණා නේද මට පේන වටාපතේ පාටම නෙමෙයි මුදලාලිට පේන්නේ කියලා ඉතින් එහෙනම් කොහොමද මම ඉල්ලන වටාපත මෙයා දෙන්නේ මම මෙතනට ගෙනල්ලා පිච්ච මලක් ළඟින් තිබ්බොත් S2 වහන් කියතයි නේද පිච්ච මල සුවඳක් කියලා පුළුවන් නේ ඉතින් දැන් අපි ටිකට් කලින් තේරුම් ගත්තානේ අපේ අපිට තේරෙන සුවඳවල එකක් එක එකම දේ නෙමෙයි තේරෙන්නේ අපිට කියලා නෑ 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 මං අහන්නේ එක එහෙම සුවඳ වර්ග අපිට නහයට දැන්න සුවඳ වෙනස් නම් අපි කොහොමද මේ පිච්ච මලක් කියලා දෙගොල්ලොම කියන්නේ පහල මං කියන්නේ ඒක කොහොමද වෙන්නේ හරියට බැලුවොත් අපිට ලෝකේ ජීවත් වෙන්න බෑනේ මේ මට්ටමෙන් නම් ඇයි මට පේන එක නෙමෙයි පේන්නේ නමුත් අපි හැමෝම සාමකාමීව ජීවත් වෙන්නේ මොන පදනම අරගෙනද සම්මතය සම්මතය කියන එකට තව ටිකක් අපි තේරෙන මට්ටමකට වචනයක් ගිනව සම්මුතිය විවෙන්නේ මොකක්ද? පරාසයම. පහල අපේ තියෙන වර්ණ පරාසයක්. ඒකයි දැන් ලොකු හාමුදුරන්ට පේන්නේ මෙතන සුදු පාට
වෙන විදිහකට මට මිනිස්සු බල වෙන විදිහකට හැබැයි අපි දෙන්නගේ පරාසය තුල ওই පාඩ දෙක තියෙනවා පැහැල්ද ඒ හින්දායි අපි හැමෝම එකම පාඩ කියලා කියවන්නේ පැහැල්ද අන්නරි පොදු කුල කියන්නේ පරාසය ඒ කියන්නේ අපි කියන්නේ ලිමිට් එක ඒකයි අපි කියන්නේ දැන් ලොකු හාමුදුරුවෝ මෙතනදී රතු පාඩනේ හාමුදුරුවනේ කියලා මට අක්ගල හිතෙන දන්ත ඇස් දෙක පේන්නේ නැතුව ඇති දැන් කියලා ඇයි වෙනස්නේ ඒ කියන්නේ ඊටාම තීව්‍ර වෙනසක් මේක එතකොට පොදු කුලකින් පිටපයි පැහැල්ද පොදු කුලකින් පිට නොපරිණ තාත් අපි හැමෝම හිතන්නේ අපිට පේන්නේ එකමයි කියලා ඒකයි මං කිව්වේ ලෝකේ ඉන්න ඉන්න මිනිස්සු ඔප්පු කරලා පෙන්නනවා ඇත්තරම තියෙනවමයි තියෙනවා කියන එක විතරද ඔප්පු කරලා වෙන්නේ තියෙනවා කියලා එක්ක ඔප්පු කරනව නැත්තා නෑ කියලා අනිත් පැත්තට ඔප්පු කරනවා ওই දෙක විතරයි ලෝකේ ඉන්නව නම් ඒකයි අන්ත දෙක ගැලවෙන්නේ ඔකට දැන් මං ඔප්පු ගන්න ගියේ මගේ නෝන වස්තුවක් තියෙනවද කියන එකනේ දැන් තේරුම් ගන්න මේක මගේ ඇහැට පේන්නේ මෙන්න මෙතන ගන්න මගේ ඇහැට පේන්නේ මට ආවේනිකම පාටක්නේ නේද මගේ කනට ඇහෙන්නේ මට ආවේනික මගේම සද්දයක්නේ මගේ නහයට දැනෙන්නේ මට ආවේනික මගේම සුවඳක්නේ මගේ දිවට දැනෙන්නේ මට ආවේනික මගේම රහක්නේ මගේ අතට අහුවෙන්නේ මට ආවේනික මගේම ස්පර්ශයක්නේ මගේ පාට මගේ ගඳ මගේ රස මගේ ස්පර්ශ මගේ සුවඳ කියන ඒවායි මෙතන හැදෙන හිතේ හදා හැදෙන මල මගේම මලක්ද නැද්ද ඇල්ද එතකොට නිකන් තේරුම් ගන්න මම කිව්වොත් අර බයිසිකලේ මගේ නෙමේ කියලා හිත තුල මූල සංඥාව මගේ කරගෙනද නැද්ද මගේ නෙමේ කියන්නේ අපි ගහන්න ඕනේ මෙන්න මේ මූල සංඥාවට මිස සම්මුතියෙන් කියන මගේ නෙමේ කියන්නේ නෙමේ උසහල තේරුණා නම් මේ ලෝකෙ මගේ නෙමේ කියන්නේ එකක්වත් නැහැ බල මගේ කිව්වේ මගේ වෙලා මගේ වෙලා ඉන්නේ ඕක තමයි හිතේ ස්වභාවය ඕකෙන් තොර උත්තමේ කිටනන් ඒ උත්තම යටත් ප්‍රසෙන්සෝවා නැත්තම් රහත් නැත්තම් පසේ බුදු නැත්තම් බුදු කියන්න වාසලා නිරන්තරයෙන් ඉන්න පුළුවන් බුදු පසේ බුදු මහරහතන් වාසලාට එකම හොතක් හරි දන්නවා සෝවාන් වෙච්ච කෙනා පැහැද මං කියන්නේ මේක ලෝකහඳුනේ අතිශයින්ම දරුණු තැනක් පොදේ මේක කෙලින්ම පෙලේ පෙන්නනවා අජ්ජත්ත කියන්නේ මම බහිද්ද කියන්නේ මගේ මේ අර්ථය පෙන්නන්නේ උතර පෙලේ එතන කියනවා මේ මගේ කියලා ගන්නෙ මගේ නෝන දෙයක් ලෝකේ තියෙනවා කියන එක නෙමෙයි දැන් මම කිව්වොත් මෙහෙම මාව බැඳලා ඉන්න නැන්දා මම දැන් දැක්කෙත් නෑනේ හැබැයි මම දන්නවනේ නැන්දා කියලා මගේ හිත මගේම නැන්දා කියන වර්ෂන් එකකින් කියන්නේ මේ මගේ නෙමෙයි කියලා පැහැල මම මේ කියන හදන එක ඒ කියන්නේ මෙතන වටාපත කියලා මේක මගේ නෙමෙයි කියලා ගන්නෙ මගේ නෙමෙයි කියලා මේක ගන්නෙ හිත තුල තියෙන වටාපත මගේ ඉච්ච සංඥාවක් ඒක සුඛ සංඥාවක් ඒක සුභ සංඥාවක් ඒක ස්ථිර සංඥාවක් මේ හිතට කියන්නේ පැවැත්මට නමක් මම උදේ ශික්ෂාපදේ සියුම් තරම් පෙන්වන්නද රහතුන් වහන්සේලා ජීවිතාන්තය දක්වා දුන් දෙයම ගන්නේ නොදුන් දෙයක් නොලබන්නේ ඒ කියන්නේ හිතින්වත් ප්‍රාර්ථනා නොකරන්නේ කියලා නේද මේව ගන්න ඕන මහන්සේ අපි ආද කරන්නේ වාද හිතෙන් මේක මගේ කරගෙන නේද හොරකම් නොකර ඉන්නේ මගේ නෙමෙයි කියලා හැබැයි මූල තැන හොරකම් වෙලාද නැද්ද රහතුන් වහන්සේලා හොරකම් වෙන්නේ නැත්තේ ඇයි මෙතන සුද්ධයි ඒකයි රහසින්වත් හොරකම් වෙන්නේ පැහැල ශික්ෂාවේ තියුණකම් දැන් එතකොට නිකන් හිතනකොට අපි බලෙන්වත් පුළුවන් ද මේ මට්ටමේ හොර ගන්නව කරින්ද තේරුණාද දැන් මෙහෙම ගන්නකො දැන් දැන් අපි නේමර ගමුද දැන් මාමගේ යතුරු මේ බයිසිකලේ යතුරු දිනවා කියලා දැන් මම දන්නවනේ හිතේ බයිසිකලේ යතුරු කියලා හැබැයි මම ඕක හොරගම් කරන්නේ නැහනේ හොරගම් කරන්නේ නැති සම්මුතියෙන්නේ හැබැයි පරමාර්ථයෙන් ගන්නකො අරගෙන යතුරු මගේම කරගෙන නෙමෙයිද මම හොර ගන්නව කර ඉන්නේ මගෙ බැලද? බැලද නැද්ද? බැලු නැද්ද? මෙහෙම ගන්න. දැන් මේ කියන අපි දැන් මේ කතා කරන්නේ ලොකුහඳුර වතුර බොනවා. දැන් මම දැන් වතුර ඉල්ලන්නේ නැහැ. හරිද? දැන් ලොකුහඳුර වතුර බොනවානේ. ඒකට කියන්නේ අතිශය ගෞරවය කියන එක. ඒක කියන්නේ අර ඒ තියෙන ගරුව. සාර ධර්මයේ. හැබැයි මගේ හිතෙන් වතුර බොනවනේ කියලා අදහස ඇවිල්ලාද නැද්ද? ඒ මට්ටමේ වතුර බොන එක මම හොරගම් කළාද නැද්ද? ඉතින් මං අහලා නෙමෙයිනේ ගත්තේ. හොරකම කියන එකට සංගයන් වහන්සේලාට බුදු වෙනසේ බලන්නේ මොකද්ද? කවුරු හරි නොදෙන තාක් අල්ලන්නවත් එපා කියලා. පැහැද? හැබැයි කවුරු දුන්නත් කවුරු නොදුන්නත් හිතේ හොරකම කියෙදෙන්නෙම නැතිකත් යෙදෙන්නෙම නැත්තේ යෙදෙන්නම බැරි වෙන්නේ මේ හිත සුද්ධ වෙච්ච කෙනෙක්ට. මගනේ ශික්ෂාවේ කෙරවල ඔය. හික්මනවා නම් හික්පිලා අවසන්වනයි කියන්නේ එදාට. මං කියන්නේ පැහැද්ද? මං කියන්නේ පැහැද මම? පාරේ යනකොට වාහනයක් දකින්න. දැන් අපි නමට කියනෝනේ ওই වාහනේ මගේ නෙවෙයි කියලා.
ඔය වාහනේ මගේ නෙමෙයි කියන්නේ ඔය වාහනේ ගැන හිතට අරගෙනද නැද්ද ඒක මගේම වර්ෂන් එකේ වාහනයක්ද නැද්ද අන්න හරි මේක මම මෙහෙම පෙන්නනවා ඇත්තරම බුදු පියාණන් වහන්සේ පෙන්නුවේ මෙන්න මෙහෙම එකක් ඇත්තරම මේ මේ රකහතන් දැන් පෙන්නන්නේ බුදු පියාණන් වහන්සේ සචිත්ත පරියෝධපණං මිසක් සකාය පරියෝධපණං නෙමෙයි කය සුද්ධ කරහන් කියලා කොහෙවත් නැහැ මොකද ඒක ගැතනද කියන්නේ ගංගා නම් ගඟේ වතුර නානකොට පෞදිය වෙන්න බුදුහාමුදුරු වහන්සේ උඹලා දන්නවද කොච්චර පව් ගෙවුනද තව කොච්චර පව් තියනවද කියලා එහෙම කියන්නේ ඒක තේරුම නැති හින්දා එතන මෙන්න මේකයි මම කිව්වේ දැන් මම ඉස්සලා කිව්වා නේද මගේම රූප මගේම ශබ්ද මගේම ගන්ධ මගේම රස මගේම ස්පර්ශ මේ පොදු පස් කුලකේ අරගෙන මගේම මලක් අරගන්න ඕනේ හිතට මේක මගේ කරගෙන ඉවරයි මගේ කරගන්න ඕනේ මේ හොඳේ හිතේ ස්වභාවයෙන් මගේ වෙලාමයි එන්නේ අන්න හරි ඒ කියන්නේ ඉපදෙන තන මොහොරෙක් අන්න හරි පැහැද ඕක තමයි කියන්නේ ආගන්තුක උපක්ලේශය කියලා නමුත් ඕක ආගන්තුකයි කියලා තේරෙන්නේ සුද්ධ වෙච්ච හිත තියෙන මනුස්සයට අපිට ඕක ආගන්තුක නෑ අපේ ඕක අපේම කෙනෙක් පැහැද මේ කියන්න ගියේ ඒක තමයි ලෙහන්න ඕන දැන मुड़ लेना मुड़ लेगा कि तोरो इन्न बैमा खावदाव जीविते मुड़ लो इन्न बै अरे समय का ने अंतिम नोड तेरे अभी इन्ने मुड़ लेगी इतना दी किया ने अरे सिन कतावती नमः इतने जोरना सर बन गया दी किया तेरे खोप पे हिस्करण दी किया मटे क्या ना खोप पे संपूर्ण हिस्करण पुरवान दे एक කියන්නේ මෙහෙම එකක් මගේ මතක හැටියට එතන එනවා සෙන් ගුරුවරයෙක්ව හම්බෙන්නේ මහාචාර්යවරයෙක් බක් කරනවා ඇයි ඇයි කියලා කියනකොට කියනවා කෝපෙ හිස් කරගන්න එතකොට පුළුවන් කියලා අන්න හරි මම අහන්නේ මේකයි මම අහන්නේ කෝපෙ හිස් කරන්න පුළුවන්ද 100ට 100ක් සාමාන්‍ය කෙනෙක්ට පුළුවන්ද බෑ මෙන්න මේක මෙතන වටනවා දැන් මේ ලොකු හඳුර ගෙනාවනේ මෙතන ජොග්ගුවා හරිද අපි නිකමට ගන්න මෙහෙම මිනිස්සයා වියතක් දිගයි කියලා. මෙහෙම වියතක් ඈ. හරිද? එනවා මේක ඇඳලා පෙන්නන්න උඩලේ. මෙහෙම ගත්තොත් මම කියන්නේ මේ අහම්බෙන් අහපු හිඳ මෙහෙම තියෙනවා නම් මෙන්න මෙතනට වතුර පුරවලා තියෙනවා. මිනිස්සයා මෙච්චරයි උස. හරිද? හරිද? දැන් ලකෝහන්දරේ මේ වතුර වීදුර ඇතුළට මේක පැන්නොත් මැරෙනවද නැද්ද? ඒ කියන්නේ මොකද? දෘෂ්ටි ගොඩ. ඌ පැනලා ඉන්නේ මහා සාගරේට දෘෂ්ටි. දැන් ඉතින් වතුර බිඳුවක් එළියෙන් දැම්ම කියලා අහන්නේ නැහනේ. මෙතන මේ කෝපෙ හිස් කරන්න කියලා කියන්නේ පෘථග්ජන මිනිස්සෙට අර තියෙන මහා සැඩ පහරවල ටික චුට්ටක් අයින් කරලා. ඒකනේ දැන් ගෙදර අයින් කළා ධර්මශාලාවට ආවේ ඇයි? ගෙදර වැඩ දැන් නැහැ නේ. එතකොට මොකෝ වෙන්නේ? මේ සැඩ පහරෙන් ඉඳන් 150ක් විතර ඉවරයි දැන්. ඇයි ගෙදර මිනිස්සු ගෑ ගහන්නේ නැහනේ? ඊට පස්සේ ටිකක් තියෙනවා. ඊටාව ශ්‍රද්ධාවෙන් කන තියන් ඉන්නවා කියන එකට. ඔය කරන්නේ අතන කෝපෙ හිස් කරන්න කියලා තමන්ගේ බෙල්ල පල්ලෙහාට ගිලෙන්න නැති වෙන්න. අන්න ඒ මට්ටමටයි කෝපයෝ හිස් කරන්න පුළුවන් කරනවා නම් බැල මෙන්න මේ මට්ටමට එනවා නම් තමයි කියන්නේ නීවරණ සමතයි කියලා. ඇත්තම කෝපේ හිස් කරලා ඉන්නේ කවුද? කෝපේ හිස් කරන්න දෙයක් නැහැ. කෝපේ හිස් වෙලා තියෙන්නේ රහතුන් වහන්සේලාට. කෝපේ හිස් වෙන බව දන්නේ දිට්ටි සම්පන්න කෙනා. බැල හිස් වෙන බව හිස් කරන බව නෙමෙයි. හිස් කරන බව නම් දන්නේ පුදජනක. ඒ වචන දෙක අතිශයින්ම වැදගත්. කරන සහ කෙරෙන. ඒක දෙක. බැලනේ अत्र हुंगा ने सास नियम किरण पुरुद दिन कर लो धर्मदा पहल मंगिया ने कि अरे हो रहा कम उतना यदि मेहमा है हिंग हिंसा उक्क तो मट्ट में तीव्र है ये दसा कुसले ओ मट्ट में सीऊ यदि मंगिया ने मे वट पाए मे मनोवा मेक विनवा एक बुध रलू मट्ट में नत्र कर मे पे ना अनुषेद අර සමීකරණේ කෙරවලෙන්නේ අනුසේ. එතකොට තේරෙයි මේ කෝපෙ හිස් කරන්න පුළුවන් මට්ටමකට විතරයි කියන එක. පැහැදද? මං කිව්වේ මගේම රූප මගේම ශබ්ද මගේම ගන්ධ මගේම ස්පර්ශ හරහා ලැබෙන්නේ හිතට මගේම රූපයක්නේ. එතකොට මා මගේ බයිසිකලයේ කියන එක මගේ හිතෙන් මගේ වෙලාද නැද්ද? ඒ කියන්නේ මම අහන්න නැතුව අරන්ද නැද්ද? මම මේ කියන්නේ සිව්ම තනින් ඈ. හරිද? ඒකයි ඒ කෙරවල දන්න කෙනා දන්නවා මගේ වැඩේ තාම ඉවර නෑ මේ කියලා.
හොරකම වෙනවා කියන එක. ඒකයි කියන්නේ රහතුන් වහන්සේලා පැවැත්වීමටම විරුද්ධ වෙලා ඉන්නේ. එනේ උන්වහන්සේලා අතින් රහසින්ම පව් වෙන්නේ නැහැනේ. හැබැයි කය මේ කය නිසා කොච්චර අසාධාරණ ලෝකෙට වෙන්න පුළුවන්ද? කකුල දිනුවට සත්තු කීයක් මැරෙනවද? ඒ මට්ටමින් කාරුණිකයි උන්වහන්සේලා. අපිට අද එහෙම එකක් නැහැ නේ ලෝකෙට. පැහැදද? මම කිව්වේ මේකයි. මෙන්න මේ හිතේ තියෙන්නේ නিত্য සුභ සුඛ අත්ත සංඥා. හැබැයි අපි එනවනේ ලෝකෙට. ඒ කියන්නේ මොකද අපේ මූණ තියෙන කෑල්ල? අපි එනවනේ ලෝකෙට කෑල්ලට. මෙන්න මේ හිතෙන් මේ මිනිස්සයා ඔක්කොම මගේ කරගෙන ඉන්නේ. හැබැයි මෙතනදී අත් දෙක දික් කරලා කියනවා එකක් මගේ අනිත් එක මගේ නෙමෙයිලු. හරිද? මිනිස්සු හදන්නේ මෙන්න මේ මගේ කෑල්ල සුද්ධ කරලා නිවෙන්න. මේ මගේ කෑ මේ කියන මගේ කෑල්ල නෙමෙයි බුදුහාමුදුරුවෝ බලන්න කිව්වේ. මෙන්න මේ තියෙන මගේ කෑල්ල. පැහැදිලිද? මෙතන අර්ථය පැහැදිලුණා නම් මෙන්න මේ හිත කියන එකේ තියෙන මගේ එක මතයි. ලෞකිකව ආයි මගේ සහ මගේ නෙමෙයි කියලා දෙකට බෙදෙන්නේ. පැහැදිලි මං කියන එක. මොකද්ද? ඒකනම් මං කිව්වේ දැන් මේ මෙතන තියෙනවනේ හිතේ එකක්. හිතෙන්ම පෙනෙන්නේ මගේ එකක්නේ. අපි ඔයක හිතේ තියාගෙන තමයි ලෝකෙදි මේ මගේ මාම නෙමෙයි වෙන මාම කෙනෙක් කියලා ගන්නෙ. හැබැයි මගේ හිතේ මගේම මාම වෙලා නේ අතුරට. අතන මම මාව නිකම්ම හොරගම් කරලාද නැද්ද මේ? එහෙනම් මං කියන එක. ඒකයි මං කියුවේ. එතකොට අපි මේ දඟලන්නේ හිත ගැන අදහස නැතුව මගේ සහ මගේ නෙමෙයි කියලා අතින් අයින් කරන්න. හැබැයි අතින් අයින් කරනකොට හිතෙන් එයා අල්ලන් ඉන්නේ මගේ කියලා. බුදුපියාණන් වහන්සේ ඒකයි කිව්වේ අත් දෙක නෙමෙයි තන. හිත අරගෙන අතින් අල්ලගෙන හිතෙන් අතහැරෙන්න දඟලන්න ඕනේ කියන එක. ඒ හිත. හිත තුල හිස් වුණොත් මගේ අල්ලන් හිටියත් එකයි මගේ නෙමෙයි කිව්වත් එකයි. ඇයි හිතම හිස්නේ? පැහැදද? අරද පැහැදද? පැහැදද? මම මොනවා ඊළඟ දවසේ ග්‍රැෆික් එකක් කරේ හද මන් දාන්නම් ආයි. හරිද? මෙන්න මේක. අපි හිටියේ මෙන්න මෙතන දැන්. දැන් මම මේ ගියේ තණ්හාව කියන එකේදී අපිව රවට්ටන හොඳම විදිය තමයි මගේ කියලා සමහරව අපිට තේරෙන්නේ හොඳට. හැබැයි අපිට අහු නොවෙන්නේ මගේ නෙමෙයි කියලා තේරෙන දේවල් මගේ නෙමෙයි නොවන බව. ඒවා මගේමයි කියලා තේරෙන්නේ නැහැ අපිට සමහරවිට. බලන්න ලොකුම රක් ගාලේ කිව්වේ මගේ තමයි ඔක්කොම කියලා. මං ඉවල පොඩ්ඩක් ඉන්න කිව්වේ ඉඳ මේක පෙන්නලා ගන්න. ප්‍රබලයි. බල ප්‍රබලම එකයි එතනින් තමයි අල්ලන් ඉන්නේ. අන්නරි. බල. ඕඩ ඔය. ඒක ප්‍රබලයි. ඒකයි උච්ඡේද දෘෂ්ටිය නියතයි. සතරපාගත වෙනවා. මිච්ඡා දිට්ඨියට බැස්සොත් අනිවාර්යෙන් සක්වලින් පිට පයින්නෝ. ලෝකුම නරකයේ තියෙන සක්වලින් පිට. 31 ලෝකතල තුනක් මැදනේ ලෝකුම නරකයේ තියෙන්නේ. එතකොට මේ මගුල් සක්වලෙන් පැන්නොත් නියත මිත්‍යා දෘෂ්ටියේ එක පයින්නේ සක්වලෙන් පිට. නියත මිත්‍යා දෘෂ්ටිය කියලා. දසවස්තු මිත්‍යා දෘෂ්ටිය ලබන්නේ. ඒ නත්ති ඉට්ටන් නත්ති දින්නන් නත්ති හුතන් නත්ති සිකොට දුක්කට ආනන් නත්ති මාතා නත්ති පිතා. ඒක. අම්මෙක් නෑ තාත්තෙක් නෑ. මම ඒකයි මුලින්ම කිව්වේ. අද මේ ලෝකේ තියෙන සියලුම ආගම් මම දන්න විදිහට එක තැනකවත් අම්මෙක් නෑ කියන දෘෂ්ටිය නෑ. ඒගොල්ලෝ අම්මා කියන එක දන්නවා. ඒකයි ලොකුමනේ මෙතන වාසිය. මං කියන්නේ මේ වාසියක් නෙමෙයි මේක ලොකු අකුසලයක්. නමුත් සාසනය හැටියට අම්මෙක් මරපු මිනිස්සෙටත් නිවන වැහෙන්නේ නැහැ. නිවන වැහෙන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටිය වලට නිවන වැහෙනවා. ඇයි සක්වලෙම පිටපයින්නෝ? එච්චර ප්‍රබලයි. ඒකයි කියන්නේ චචා පිටානෝනි අබබ්බෝ කාතුන් කියලා කියද්දි හයවෙනි තරමේ නේද මොකද? නියත මිත්‍යා දෘෂ්ටිය. නියත මිත්‍යා දෘෂ්ටිය නැති කෙනා පංචානන්තරීය පාප කර්මය කරයි. හැබැයි අම්මව මැරුවා කියලා හරි දන්නවා. අජාසත් මහ රහතුමාට වෙන්නේ දන්නෝනේ තාත්තව මැරුවා කියලා. ඒ නිසා අවීති මහ නරකයේ පැත්තට යනවා. සක්වලෙන් පිට පයින්නේ. අනාගතයේ පස්සේ බුදු වෙනවා. එතකොට දේවදත්ත දන්නෝනේ මේ ඉන්නේ බුදුහාමුදුරුවෝ කියලා. ලේසලෙව්ව තමයි. හැබැයි උන්වහන්සේ සට්ටිස්සර කියලා පස්සේ බුදු වෙනවා. හැබැයි බුදු කෙනෙක් නැහැ. අම්මෙක් නැහැ තාත්තෙක් නැහැ කියලා ගත්ත මක්කලී ගෝසලෝගේ කට්ටිය. සක්වලෙම පයින්නෝ. ඒකයි බුදුහාමුදුරු කියන්නේ අර මේ කවුද නිගණ්ඨනාත පුත්තන් වහන්සේගේ ගෝලෙක් ඇවිල්ලා අහනවා ස්වාමීනි ඔබ වහන්සේ කියන සිල්මයි අපි රකින්නේ. ඔබ වහන්සේලා රකින්නට වඩා අපි රකින්න හොඳට. බුදුහාමුදුරේ කියන්නකෝ අපේ කොච්චර කට්ටිය ස්වර්ගස්ත වෙලා ඉන්නවද කියලා. බුදුහාමුදුරෝ මෙහෙම කරද්දි බලනවා කල්ප කෝටි ගාණක් පිටිවැසට. බුදුහාමුදුරෝ කියනවලු බමුණෝ ওই ප්‍රශ්නමකින් අහන්න එපා කියලා. බමුණ කියනවලු අනේ කියන්නකෝ කියලා. දෙවෙනි සැරේටත් අහුවනේ බෑ කියලා. තුන්වෙනි සැරේටත් කියනවා කියන්නේ කියලා ඒත් කියන්නේ. බුදුගණන්සලා තුනකට වඩා අහුවොත් නොකිය ඉන්නේ නැහැ ඉතින් කරන්න දෙයක් නැහැ ඒතර. බුදුහාමුදුරනේ තුන්වෙනි සැරේ පැන්නුවට පස්සේ කියනවා බමුණු ඔය තියෙන දෘෂ්ටිය නිසා එක මිනිස්සෙක්වත් ස්වර්ග වෙලා නැහැ. ඇයි? නිගණ්ඨනාත පුත්තන් වහන්සේගේ නියත මිත්‍යා දෘෂ්ටිය තමයි පින් කළොත් ඒකාන්ත සුගති වෙනවමයි කියන්නේ.
ඉතින් දැන් අපිත් අපේ දෘෂ්ටිය බලන්න ඕනේ. අපි හිතන් ඉන්නවා නම් අපි පින් කළොත් අනිවාර්යෙන් සුගතිය කියලා. ඒක දෘෂ්ටියක්. බුදුපියාණන්සේ හිමයක් කිව්වේ නැහැ. බුදුපියාණන්සේ කිව්වේ මොකද්ද? කම්මානම් පලම් විපාකෝ කියලා. කරපු කර්මයට අනුව ඵලය ලැබෙයි මිසක් පින් කරා කියලා අනිවාර්යෙන් පින්න පරිසම්බරව නෙමෙයි. බලද්ද ඒ මොහොත හිතර ලැබෙන්නේ මොකද්ද සිතුවිල්ල? ඒ අනුවයි වෙනස් වෙන්නේ. මල්ලිකා දේවිය කෝසල මල්ලිකා ආවාස සමාදානෙ දුන්න කෙනා. ඉතින් යනවනම් යන්න තිබ්බ උඩරිම දිව්‍ය තලයට. නමුත් මොකෝ තිරසන්නේ? ඒකයි එහෙමයි ඒකයි අපි දෘෂ්ටිවල බලන්න ඕනේ. දැන් ඔය මම කියද්දි තේරසන නිකමට කියන දැන් අපිට හුඟාවක් ලොකු එකක් තියෙනවානේ අපි නම් කර්මඵල අදහනවා කියලා. නමුත් මට නිකමට කියනවා මේක හොරකම් කරන් ගියොත් හොරෙක්. මේ පන්සලේ හැරි මොනවා හරි දෙයක් අපිට හොරාව අහු වුණොත් අපි පොලිසියට හරි බාර දෙනවද නැද්ද? ඇයි? මං කියන්නේ බාර දෙන්න ඕනේ. මං කියන්නේ ඒකනේ මේ හිත බලන්න කියන එක. පැවැත්මට ඕනේ. නැත්නම් මේ මිනිස්සු හරි නිකන් නන්නතරනේ. එතන අපේ හිත කියනවනම් මූට කවදාවත් දඬුවමක් ලැබෙන එකක් නැහැ. ඒ හින්දා පොලිසියට බාර දෙන්න ඕනේ. ඒ මට්ටමෙම කර්ම කර්මඵල විශ්වාසය නැහැ. ප්‍රඥාවන්තයා දන්නවා මේක කොච්චර බේරලා ගියා. අර කියන්නේ ගල් පර්වතවල සයුරේ හැංගුණත් විපාකගෙනවමයි කියලා. අන්න හරි. ඒකේ ඒකේ කියන අර්ථය දන්න කෙනා දන්නවා මගේ අම්මව මරපු කෙනා වුණත් අද දඬුවමක් නොවිඳි. හැබැයි සබහාදහමේ අධිකරණය කොහොමද දඬුවම දෙනවද? ඒ හින්දා යාට එහෙම ලොකු කලබල නැහැ. එයා එතනත් ප්‍රාර්ථනා කරන්නේ මොකද්ද? අනේ එහෙමවත් නොවෙනවනම් මේ මිනිස්සු ඔක දන්නේ නැහැ කියන එක. අර ඒ වගේ ලොකු මෛත්‍රියක් තියෙන්නේ. අර්ථ දන්න කෙනාට. බලද්ද අපි අද ඉන්නේ කවුරුත් වැරදි නොකර තාක් අපි හොඳට ඉන්නවා කරුණපල දාගෙන. මොහොනි වැරද්දක් කරාම තමයි පැතවත් වෙන්නේ. ඒ හරි. හරි. ඉතින් මෙන්න මේක තේරුම් ගන්න. ඒකෙන් දා හොඳට තේරුම් ගන්න තණ්හාව නැති කරන එකක් තමයි සියලුම සාසන වල කියන්නේ. මට මෙන්න මේ කියනකෝ තණ්හාව ඇති වෙන්නේ කොහොමද? මේක ආපු නිසා අපි ඔක තේරුම් ගත්තා නම් අවිද්‍යාව තේරෙන හොඳට. තණ්හාව ඇති වෙන්නේ පංචකාමයේ මුල් වෙලාද නැද්ද? තණ්හාව වෙන්නේ මගේ දේවල් වලටනේ. එක්කෝ මගේ බඩු නැත්තම් මගේ හිත. බලද? හිත සහ ගත කියන්නේම ආයි පංචකාමයේ පැත්තට එනවද නැද්ද? හිත කියන්නේ චිත්තසයිසික තමයි. හැබැයි එතනත් අන්න හරි මොනෝ හරි දෙයක් සම්බන්ධව නේද තණ්හාව අවිල්ල තියෙන්නේ අද? මම එක විදිහක් කියන්නම් මේ චතුරාර්ය සත්‍ය අවබෝධ වෙනවද කියන එක තේරුම් ගන්න විදිහක්. දුක්ඛ ආර්ය සත්‍ය කියන්නේ දුක්ඛ සත්‍ය වෙනස් වෙන්නේ මෙහෙමයි. දුක්ඛ සත්‍ය කියන්නේ මෙහෙම එකක්. අද පුළුවන් නම් කෙනෙක්ව මේ ෆෑන් එක කැරකෙන වේගය අඩු වැඩි වෙන නිසා තමන්ගේ හිත වික්ෂිප්ත වෙනවා නම් එයා ෆෑන් එකට වහල් වෙලා තමන්ගේ හිත වෙනස් කරන කෙනෙක්. බලද? ඒකයි අද බලන්න අපිව දුකටපත් කරන මහ දෙයක් ඕනේ. එකෙක් ඇවිල්ලා කුණු හරපෙන් බැන්නනම් මට මං hina වෙලා ඉන්නවා. හිත ගිනි ගන්නවා සෑහෙන මූමට බැන්නනේ කියලා. එතනින්ම තේරෙනවද නැද්ද අපි බාහිර පංචකාමයේ මත ඇලිලායි අපේ සැප දුක තීරණය කරලා තියෙන්නේ. බලද මං කියන්නේ? වහල් වෙලා තින්න එතන. බලද? ඒ මට්ටමින් යා දුක්ඛාරසත් දන්නේ නැහැ. දැන් සමහර කට්ටිය කියනවානේ හාඳුනේ ඔය කියන දුකක් අපිට ඇත්තෙත් නැහැ. අපිට එහෙම ලොකු ඒ කියන්නේ සැපනම් උපරිමෙම තියෙනවා. අපි ඉතින් ආයෙ අලුතෙන් කරන්න ඕනේද? එක ප්‍රශ්නේ අහන්න තියෙන්නේ. ඔය සමස්ත සැප එන්නේ බාහිර ද්‍රව්‍ය වස්තු පුද්ගල දේපල නිසාද නැද්ද? ඒ මනුස්සයා ඔව් කියපු සැනින්. යා වහලෙක්. බලද? බලද මං කියන්නේ? දැන් අර මුලින්ම අහපු ප්‍රශ්නවත් දැන් ටිකක් ලෙහෙනවා ඇති ටික ටික. සැපම දැන්. නෝ තම හරියට මං කිව්වනේ මේක. හරිද? හොඳට තේරුම් ගන්න. මගේ කියන කෑල්ල දුකක් කියලා තේරෙනවනේ අද? මම අර ඉස්සෙල්ලා ප්‍රශ්නෙට සම්බන්ධ කරනවා. අපි අද තණ්හාව අයින් කරගන්න එක එක ආකාරයෙන් කර්මස්ථාන වචන පද අනම්මනම් හිතන්නේ ඇයි? අපි දන්නවා මොන හරි දෙයක් මගේ වුණොත් රකින්න ඕනේ. නඩත්තු කරන්න ඕනේ. ඕවා කැඩලා බිඳලා යනවා. ඔන්න ඔය දුක් ටික දන්න නිසාද නැද්ද අපි ඕක මගේ නොකර ගින්න හදන්නේ? මං ඉස්සෙල්ලා ප්‍රශ්නේ අහුවේ කැඩෙන්නෙත් නැහැ බිඳෙන්නෙත් නැහැ කිසි දුකක් නැහැ කියන එකේ. හරිද? ඒ ප්‍රශ්නේ උත්තරේ එන්න ඕනේ. මම කියන්නේ මේ ලෝකේ අපි අයින් වෙන විදිහම ඉගන්නේ. අපි අද තණ්හාව දුරුකරන පැය ගණන් භාවනා කරනවා. ඇහුවොත් එයි මේ ලෝකේ දුකයිනේ හැමතැනම ඒ නිසා මිදෙන්නලු. එයාට ඕනලා තියෙන්නේ මොකද්ද? ලෝකේ දුක හින්දා මිදෙන්නද නැද්ද? එයා නොකිය සාපේක්ෂව ගන්නවද නැද්ද? සැපතනකට ගියා නම් හරි කියන එක. එයා බුද්ධහගේ මුණාට ස්වර්ගයේ කෙනෙක් හිතේ ඇවිල්ලාද නැද්ද? මම ඒකයි කිව්වේ. අපිට බාහිර ඇඳුමින් හොයන්න බෑ බෞද්ධද නැද්ද කියන එක. හිතයි ඔතන තැන. බලන්න. මම දැන් කියන්නේ මේකයි. මම මේකේ ওই කාමසිකල් ගණිකය අතරම තනකේ මම දීර්ඝ විස්තරයක් කරන්නම් ආය අවසහමුණු. මම මේකේ සරලම කිව්වේ අපි පංචකාමය තුල කාමසුඛය හෝ රූපසුඛය හෝ ශබ්දසුඛය හෝ ඒ යම්ම සුඛයක් තිනවා කියලා ඒ කාමය අල්ලන්න දඟලනවා කියන්නේ. පංචකාමය. ඒකට කියන්නේ කාමසුකල්ලි කාණියෝගය.
යම් කිසි කෙනෙක්ට තේරෙනොත් පංචකාමී කියන්නේ පෙළෙන සුළුයි දුක් දෙන සුළුයි අසාරයි කැමැත්තේ නැහැ ස්ථිර නැහැ රඳන්න බෑ අධිපතිපත්වේ නැහැ ඔය සියල්ලෙම කියන්නේ මොකද්ද පංචකාමයේ දෝෂයක්ද නැද්ද මං ආයෙත් කියන්න පංචකාමයම දෝෂයි කියන එකද වටින්නේ පංචකාමයේ දෝෂයක් දැකලා යන එකද වටින්නේ අන්නයි ඒතකොට ලස්සනට අපිට උත්තරයක් එනවා ජාතියේ පස්සේ දුක නෙමෙයි සාසනේ අහුවෙන්න ඕනේ ජාතියම කියලා ජාතියම කියන්නේ පංචකාමයම කියන එකට නම නමුත් අද අපිට පංචකාමයේ අයින් කරන්න ඕන වෙන්නේ පංචකාමය හින්දා නෙමෙයි පංචකාමයේ දුකක් තියෙන හින්දා අන්නයි ඒකට කියන්නේ අත්ති කියලා මතාණු යෝගී කියලා හරිද ඒකයි ඔකට හොඳම උදාහරණේ බුදුපියාණන් වහන්සේ බෝසත් කාලෙදී හම්බෙන ආලාරකාරා මුද්දකරාම පුත්ත කට්ටිය ඒගොල්ලෝ හිටියේ රූපාවචර දහන්නවලද අන්තිම ගුරුවරු අරූපාවචර දහන්නවලද ඒ කියන්නේ මොකද්ද අත්ති කියලා මතාණු යෝගී උප්පරිම මට්ටමේ ඉන්නේ ඇයි පංචකාමයේ ආස්වාද නැහැ කියලා ඒගොල්ලෝ දන්නවා අපිට වඩා හොඳට සුමේද තාපසයා පංචකාමයේ ආස්වාද නැහැ කියලා අෂ්ටසමාපත්තිය උදෝම කෙනෙක් ඉති මම කියන්නේ මේකයි ධම්මචක්කේ ලස්සන බුදුහාමුදුරුවෝ කියනවා මොකද්ද ඒකද කියන්නේ හීනෝ ගම්මෝ පෝතුජනිකෝ අනරියෝ අනත්ත සංහිතෝ කාමසුකල්ලි ගාණියෝගේ හීනයි ග්‍රාම්‍යයි ගොඩේ මහණිනි පුතජනයි මේ කතාව කරන්න එපා කියලා කියනවා ඊට පස්සේ අනිත් පැත්ත මොකද්ද කියන්නේ අනරියෝ අනත්ත සංහිතෝ දුක්ඛෝ අනරියෝ අනත්ත සංහිතෝ කියලා ආයෙක මතක කියලා දානියෝගේත් ඉතින් දැන් කෙනෙක් නිවන කියලා හිතාගෙන අත්ති කියලා දානියෝගේ වඩනෝ නම් එයා ධම්මචක්ක ප්‍රතිපදාවෙන් පිට ඉන්නේ පැහැද අන්තයක් හැබැයි මෙහෙමයි ලොකු හඳුනේ එතන බුදුහාඳුරෝ කාමසුකල්ලි කාණු යෝගයට දාපු පහත් මට්ටම දැම්මේ නෑ එතනට ඊට වඩා උසයි ඇයි උන්වහන්සේ දන්නවා නෙක්ඛම්මයට හිත තියෙන කෙනා තමයි මේ දුකෙන් ගැලවෙන මඟ හොයන්නේ ඒ හින්දා ඒක හොඳයි හැබැයි උන්වහන්සේ කියනවා ඒ දෙකම අන්ත දෙකක් මහණින් යෝගයෙන් ගැලවෙන්න ඕනේ ඒකයි උතන අර්ථ ගන්න ඕන තැන මම දැන් කිව්වොත් එහෙම කාමසුකල්ලි කාණු යෝගේ ඉඳලා නිවන් දකින්න පුළුවන් කියලා ඒක වෙන්නේ නෑ ඇයි පංචකාම ආස්වාදයි නම් කොහොමවත් කරන්නේ නෑනේ පැහැදිලිද ඒකට නයිස් ක්‍රම්‍ය පැත්ත තියෙන ඕනේ බින්දුවක් හරි. පැහැදිලිද? ඒකයි මම දැන් උතනදී ලොකහඳු කිව්වේ. අර මම කියපු ස්වර්ගය කියන ස්වභාවය පංචකාමයේ උප්පරිම ස්වභාවය කියලා තේරෙනව නේද? දැන් එතකොට ඒකේ සුළු හෝ නයිස් ක්‍රම්‍යයක් වැඩෙන්න නම් අපි දන්න දුකට එහා ගිය දුකක් විතර පෙන්වලා තියෙන ඕනද නැද්ද? ආ ඒ හින්දා එතන ඉන්න කට්ටියත් නිවෙන්නේ හරිනම්. අර ප්‍රාණින් ප්‍රශ්න සියල්ල සම්බන්ධයි ඈ ගැළපෙන එක. පැහැදිලිද? ඒ හින්දා හොඳට තේරුම් ගන්න අපේ ප්‍රතිපදාව තුල හිත නිමා ගන්න එකට මගේ කිසි දෝෂයක් නැහැ ඕන විදිහකට හිතන්න. මේවා කැඩෙනවා බිඳෙනවා නැහෙනවා නිත්‍ය දුක ඕන විදිහට හිතන්නේ ඒක ගැටලුවක් නැහැ. හැබැයි ඒක නිවන කියලා හිතන්න එපා. එතන වෙන්නේ හිතේ කම්පණය අඩු කිරීමක්. නැතුව කම්පණය නොවන අකෝපි බව නෙමෙයි. අකම්පිත වීම නෙමෙයි එතන තියෙන්නේ කම්පණය අඩු කිරීමක්. ඒකට තව වචනයක් කියනවා නම් ගින්නේ රස්නේ අඩු කිරීම මිසක් ගින්න පත්තු කරන්න බැරි වීම නෙමෙයි. අපිට ඕනේ රස්නේ අඩු කරන් පිච්චෙන්නද ගින්න අවුලවන්න බැරි කරන එකද? අන්න හරි එතනටයි වෙන්නේ. ඒකයි මේ හදවත සිසිල් වෙනවා කියලා කියන්නේ ගින්න පත්තු වෙන්න බැරි වෙන්න උනේ. පැහැදිලිද? නැත්නම් ඉතින් රස්නේ අඩු වැඩි වුණා කියලා අපි කොහොමද ඉතින් මේ කබලෙන්නේ? තේරුමන්නේ නැහැ ඒක. පැහැදිලිද? අපේ අපි දැන් මේ ඒකයි මගේ. අපි අද හික්මිලා කියලා අපි හිතන් ඉන්නේ සමහර වෙලාවට අපේ මේ ගින්දරේ රස්නේ අඩු. අපේ හිත ලොකුම බෝම්බේ. මූලාන්තෙන් අපි ඉන්නවා. ඒ මනුස්සයත් මූලාන්තෙන් අපිත් එක්ක එකයි. අපිත් යන්තේ එකයි. අපි අද කරන්නේ සාපේක්ෂව මේ. ඒකයි මේකේ දෝෂ. ඒකයි කවදාවත් මේ ලැබුගිනි වගේ පැතිරෙන මේ භයානක වටපිටාව නතර වෙන්නේ නැත්තේ. පෙන්නදි කියන්නේ දේව වස්සසු කාලේන සස සම්පත්‍ති හේතුජ කියන එක. එතන කියන්නේ ඒකයි. රාජා භවතු ධම්මිකෝ වෙන්න නම් ධර්ම ධාතුව ලෝකේ හැරෙට තියෙන්න ඕනේ. ධර්ම ධාතුව හරියට කියවෙන්නත් ඕනේ. ඒක හික්මන සංඝයා ඉන්නත් ඕනේ. සංඝයා හිටියොත් අවවාද ගන්නකොට ලැබෙන්නේ ධර්ම රත්නය. එහෙම වුණොත් අරය ගිත හැදෙනවා. හැබැයි නමට දහම කිව්වා කියන එක නෙමෙයි. එතකොට වෙන්නේ නැහැ මේක. පැහැදිලි. මෙතන අර්ථය මට හිතනවා දැන් පැහැදිලිද කියලා? තණ්හාව නැති කරනවා කියන එක නෙමෙයි තැන. මම නිකන් මේක එක සුළු තැනක් පෙන්නනවා. අපි අද කරන්නේ තණ්හා වේ අවිද්‍යාවක් තියෙනවනේ. අපි කරන්නේ ඔන්න ඕක හොයන්නේ. ඇයි දැන් අපිට අපේ දරුවා ඇත්තම වෙලා. දරුවෝ මගේම වෙලා. දැන් අපිට ඕනේ මුංකින් බේරෙන්න විදියක්. ඒතර දරුවන්ගේ දෝෂයක් බල්ලා වින අයින් වෙනවා. මම අහන්නේ දරුවෝ දෝෂම නැත්තම්. දරුවන් කිසිම දෝෂයක් නැත්තම්. යන්න ඉදෙන්නෙම නැහනේ. හැබැයි බුදු පියාණන්ගේ සාසනේ එහෙම වෙන කට්ටියටත් යන්න ඉදෙනවා. පැහැදිලිද? ඒකයි වෙනස. ඒකයි ලොකු හොඳට හුඟක් කියලා දිනේ කට්ටිය බණක් ඇහුවාම එක පාට ගෙවල් දොරවල් දාලා එන්න ඉතින්නේ. ඔය පෙන්නන්නේ තණ්හාවේ අවිද්‍යාව නිසා. ඒ පෙන්නන්නේ කාමයේ ආදීනව. කාමයේ ආදීනව කියන්නේ සාසනේ නෙමෙයි ඒක ලෞකිකයි. පිටකොබ දෙසේ ලස්සනට කියනවා
දාන කතා සීල කතා සග්ග කතා සවග්ග කතා නෙක්ඛම්ම කතා කාමේ ආදීනව කියන්නේ මහන්නේ ලෞකිකයි ඒකෙන් පුළුවන් හිත චුට්ටක් නිමන්න විතරයි හිත පත්තු වෙන්න බැරි කරන්න බෑ ඒකට කෙරවල සාමුක්ඛංශික ධර්මදේශනව අහන්න ඕනේ ශුන්‍යතා ප්‍රසංගිත දේශනව එක අහන්න ඕනේ අතන හුඟක් වෙන්නේ කාමේ ආදීනවේ තමයි නිස්සරණය කියලා ගන්න එකයි දෝෂයද ඒක තමයි වෙලා තියෙන්නේ अन्नी हित बल अभी वर्ण प्रतिपदा हेमतर मई खामे आदीन में हितर पेन आई मिने का दोस एक मंगन हाबू प्रश्न टग्गा उत्तर एंड अरवे तेनाक तीन यंड ओण मेनवाणी के लिए अभी तेनाकोणे दुख ने अन्नहर एक अन्न दिखाई ने तो मे तेने तीन दोसा में तेने इन लेने दुख एवं अन्नहर इतकोट आई तीर आई पदन वकील इतकोट නිවන්පුර රන්දෝට විවර කරන්න වෙනව ඔහම ගියාම. ඒ යාර ඒ දවසට කියනේම බොරු නෙමෙයි නෝද? එහෙම පුරයක් වෙනවන්ද උනේ මේ. ඒකයි මේ ප්‍රශ්නේ. හරිද? හරි. අපි මෙතන කෙරවලට යන්. මේ දිනේ තණ්හාව. තණ්හාව ඇති වෙන්න මූල හේතුව. මගේ කියන දණ්ඩ අපි යමු. දැන් මාමලට තේරෙනවා නම් මෙතන මේ මේ මෙතන මගේ තණ්හාව නැති වුනහම මේ මේ ඉක්වේෂන් එකම ඩිසේබල් වෙනවනේ. ඒකයි මම කිව්වේ හැමතැනම මුල හරියට අහුනොත් ඊටු ටික නිකම්ම අයින් වෙනවා. अभी कैली गाली खपन ओण हरद मंग हाँ तन्हा नति करना बैग नड़ते कपड़े तेरना इन आई तन्हाव नति वेंडोड़े का नहीं मंग हाँ तन्हावट मूल हेतु मुखा देख आई अविद्या चुट्टा कभी सरा मंग उदो कहना तन्हावट मूल हेतु इतना मुखा है तन्हावत में दुकट हेतु एक हारी मंग हाँ तन्हावट हेतु एक तन्हावे पाले अपनी दुख एक हिंदा तो मैं यार जरा मरना दुख यार समय का रोल दी एक वेदना भी नहीं लुखा तन्हा पत्र तन्हा पच्चा पत्र नहीं वेदना पच्चा तन्हा भी नोट आलू कहते पटी संबोध व्यक्ति करने नहीं कर लोग ने मम कहने वेदना वकी गत है कि वेदना उड़न तन्हा है नहीं मत गत है कि मम कहने यार सिंगल वजन है कभी यार हेमोट नहीं ओदार के मटमें तेरने का खेमत कहते पहुना मेकमे දැන් ලොකු සවනසට හිතනවා නම් ඊට පස්සේ තියෙන වචනයක් තමයි ආයි ඉස්සරහට එන්නේ කියලා. ඒ කියන්නේ ආයි රවුම කරගලා දින්නේ දැන්. බලන්න. මේක කොට හරියට ඕ අපි මං දාල් වෙන්නනක්. මේක ඉතාලම වටනවා. මේක තමයි අතරම ලෝක පාලනය කරන මේ සමීකරණය. අපි හැමෝම හිතන් හිටියට මේ සාමාන්‍යව නෙමෙයි. සමස්ත විෂය පාලනය කරන මේ සමීකරණය. අනේක. ඒක පොඩක් තීව්‍ර කියන්න ඕනේ. බලන්න. मगे कमट मूल तन्हावट मूल असत्पुरशास्त्रीय अभी असत्पुरुष हितांगिन्नी वादी बड़ा क्या मम दें हुए अविद्याव इन्नो इट पास नहीं दे एक मंग मे विस्तर मटे लोगों तेरे लसन अभी मे अभी अत्र मे असत्पुरुष अल्लांगे मेन विद्या මට කියන්න හොඳ හිතලා අසත්පුරුෂය කියන එකට නිර්වචනේ ඒ දිවාගින් කියන යමක් කියනවා අන්න ඇත්තම කොයි පැත්තෙන්ද දිනවත් ඇත්තේ තමන් කෙනෙක් හදා ගන්නකොට පැවැත්ම හොඳයි කියලා කවුරු හරි එයා අසත්පුරුෂය කියලාද කියන්නේ ඒක තමයි ඇත්තම අදහස තියෙන ඔව් මේ අසත්පුරුෂය කියන මේ මේ මේක පොඩ්ඩක් අපි මේ වරහන් දාලා නෑ නෑ ඒක තමයි නෑ නෑ ඒක තමයි එන්න දැන අපිට ලෝකේක ලෝකෝත්තර කියන එකක් ගෙන්නලා දැන් නැත්තම් හරි අමුදයක් ඇත්තුනවා හරි ඉතින් දැන් අපි මම හදා ගන්නවා කියන එක ඇත්තට මම තුලින්ම තමයි ඒක අසත්පුරුෂ වෙන්නේ මම තමයි නමත් එතන අර ලෝකේට සාපේක්ෂව ඒක සැකසෙන එක ओकल हरियट लिखना मे मे उन्न मित्र उत्तरे गण मेघ मैं अत्र मनुष्य मम्मी की प्रश्न असत्पुरुष मम वरहान करे अभी असत्पुरुष एमू केरवल बल
දැන් මෙතන අනිවාර්යෙන් ලොකු සාමනසර මුලින්ම කිව්වා වගේ අවිද්‍යාව තමයි තැන. හරිද? මං අහන්නේ අවිද්‍යාව කියන වචනේ පා. චතුරාර්ය සත්‍ය නොදැනීම කියන වචනේ පා. හරිද? මේ ලෝකේ අසාරයි කියලා නොදන්නකම කියන වචනේ පා. කැමැතර නැහැ කියන වචනේ පා. ස්ත්‍රී නැහැ කියන වචනේ පා. මට කියන්න මේ සමස්ත 31 තලයම මේ සමස්ත 31 තලයම අවිද්‍යාව අනුසය කියලා අවුරුදු 7 පොඩි කාටවත් තේරෙන මට්ටමේ වචනයක් තිනව ගන්න. ඒ වචනේම ඕනේ නැහැ. අපි අර දන්න විස්තරය අරලා වෙන විස්තරයක් කියන්න අනුසය කියන එකට. මම කියන එක ලොකු හාත්පස විස්තරයක් ආයේ. අතර මම කියන එක අපිට තේරෙන්නේ නැහැ නේ අපි හිතුවොත් මිස. එහෙමයි. හැබැයි ඒක අන්තිමට තේරේ ඔය මමම තමයි එන්නේ කියලා. පැහැදිලි. මේ මේ සරල වචනේ අතිශයින්ම බලයි. තමන්ට තමන්ව නිශ්චය කරගත්ත කි තමන් ඉන්නේ මගේද මගෙන් පිටද කියලා. ඒ කියන්නේ තමන් විදර්ශනාවක ඉඳද්දී තමන් වඩන්නේ විදර්ශනාවද නැත්නම් සමතයක්ද කියලා තේරෙයි මේ වචනේ හරියට තේරෙනවා. මං අහන්නේ අවිද්‍යාවට සරල සිංහල වචනයක් අවිද්‍යාවටත් නෙමෙයි අවිද්‍යාව අනුසයට. මෙහෙමනේ අවිද්‍යාව කියන කුට්ටියෙත් පටන් ගන්න තැන තියෙනවනේ අවිද්‍යාව. මං අහන්නේ එතනට. නැත්තම් මෙහෙම බෑ. දැන් අපි ගත්තොත් අපි මෙතනට ගියාම අපි හිතමු මෙන්න මේ කැලේ අවිද්‍යාව කියලා. හරිද? දැන් මෙතන බිඳුව මෙතන 100ට 100. ඒ පහළනේ. අපි දැන් සමහර වෙලාවට ගන්නවා සෝතාපන්න වෙන්න ඕනේ අවිද්‍යාවෙන් 30ක් අඩු වෙන එක. ඒක විතරක් තේරුණා නම් හරි කියලා. ඒව හරියන්නේ නැහැ. ඊටු 170 කාගෙන් දාගන්න. 100ට 100ම තේරෙන්න ඕනේ අවිද්‍යාවේ. අන්න හරි මෙන්න මෙතන Nirodhe අහු වෙන්න ඕනේ. මෙතන හරියන්න. පැහැදද? මම දැන් කියන වචනේ නිකන් ශ්‍රද්ධාවෙන් නිකන් තේරුම් ගන්න. සෝතාපන්න වෙන්න කලින් නිවන හරියට අහු වෙන්න ඕනේ. නිවන දැකපු කෙනයි දිට්ඨිය ලබන්නේ. අතරම ලබන්නේ නෙමෙයි දිට්ඨිය ලැබෙන්නේ නිවන දැක්ක කෙනාට. අපි සෝතාපන්නද වෙන්නනේ හදන්නේ. සෝතාපන්න වෙන්න ඕනේ නැහැ. නිවන දැකපු කෙනා සෝතාපන්න බව ලබනෝ නිකම්. ඒ හින්දා ඵල ලැබෙන එකත් නිරායසයි සාසනෙ. පැහැදිලිද? මම කියන්න ගියේ මෙන්න මේ තියෙන කෑල්ල දැනගත්ත කියන එක අවිද්‍යාව නෙමෙයි. මෙන්න මෙතන තියෙන මේ අනුසය කෑල්ලමයි අවිද්‍යාවේ මුල. මං අහන්නේ මෙන්න මෙතෙන්ට කියන නම මොකද්ද කියලා. පැහැදිලිද? උපාදානස්කන්ධ වෙන්න ලොකු හඳුනේ තණ්හාවෙත් එහාට ගියාම. කියන්නේ ජාතිය පැත්ත. ඒ කියන්නේ සමීකරණය මෙන්න මේ පැත්ත. උපාදානයි කියන්නේ. ඒ තණ්හා පච්චා උපාදාන පැත්ත නේද? ඒතර තණ්හාව පැනලා. පැනලේ? අපි දැන් ඉන්නේ පටිසම්පදේ එකේද? මොකද්ද නම? මෝඩකම හැදෙන්නේ ඇයි? අන්නේ තමයි ප්‍රශ්නේ. එම අන්නරි තතුසේ නොදැනෙන්නේ මොකක් හින්දාද? ඔව් නෑ මේක හරි මම කිව්ව හිතන්න කියලා මම ඒක නොකිය ඉන්නව නෙවෙයි හිතන්න කියලා මම කිව්වේ. හරි අපිට එන්නේ නැති දේ නිකන් මේ තවත් ගත්තට පස්සේ කියන්නේ මෝඩකම කියනකොට තවත් කී කියන කින්ද මුදැස්ටි. ඒක වැඩිදෙන මෝඩකම කියන ලොකු ප්‍රදේශයක්නේ. ඒක ලියන්න බෑ. ඒක හරි තමයි. මොකේ යථා ස්වභාවය දිරයි මං අහන්නේ. එතකොට රූපේ දහන ආකාරය කියන්නේ මේ ආයිත් දී එතකොට ආයෙනවා. මම හැබැයි දැන් කියව ප්‍රශ්නෙට උත්තරේ දෙන්නම්. ඊට කලින් අහපි. මම පොඩි දවක් කන සාමාන්‍යයෙන් ඔන්නතරින් තේරුම් ගත්තා කියලා කොහොමද අර පොඩි දරුවෙක් පවා මේක නිවෙන්නේ නැහැ කියන එකට උදාහරණයක් තියෙනවා. මෙන්න මේක ගන්න. ඔතන අසත්පුරුෂ සත්පුරුෂත් තේරෙනවා. මේ ලෝකේ අපි අල්ලගින අනුසය තමයි යමෙක් හෝ යමක් කියන්නේ. පහල් මෙන්න මේ අවිද්‍යාවට කියන සරල සිංහල වචනේ යමෙක් හෝ යමක්. හරිද? පුද්ගල සංඥාව නෙමෙයි. නෑ ඒක තමයි තාම මේක හරි නෑ. මේ වචනේත් බරපතල වැඩි පොඩි එකට. පහල් මම මේ කිව්වේ දැන් අපි දැන් ලූසවනස්ලා වැඩි හිටි හින්දා මේ වචන දෙකෙන් තේරෙන වටක් ගල. පහල්. හැබැයි දැන් පොඩි දරුවෙක්ට මේ වගේ වෙනසකුත් නෑ නේද? කැරපොත්ත වෙනසකුත් නෑ අම්ම වෙනසකුත් නෑ සමහරවිට. කනවනම් කොහොමත් කනවා නේද? හැබැයි පොඩි දරුවෙකුගේ දරුණු මට්ටමේ අනුසය තියෙනවා. ඒකට කියන වචනේ තමයි මාත් අහන්නේ දැන්. මම උදව්ව කරනනම් මෙහෙම. මෙහෙම ගත්තොත් යමෙක් හෝ යමක් නේ. හරිද? යමෙක් කියනකොට අපිට සංඥා දෙකක් එනවා. එකක් සත්ව අනිත් එක පුද්ගල. හරිද? යමක් කියද්දී අනිත් එක වස්තුව අනිත් එක ද්‍රව්‍ය. ඊට පස්සේ අපිට සත්තු කියන එකත් ආයි වෙන් වෙලාද නැද්ද?
පුද්ගල කියන කට්ටියත් ආයි වෙන් වෙලාද නැද්ද වස්තු ද්‍රව්‍ය කියනවා තව වෙන් වෙලා කෝටි ගාණක් අනන්ත ගාණක් නිමිති තිනවන්නේ නැද්ද මෙතන නේ එන්න එන්න මේ ප්‍රස්තාරේ නිමිති ඔන්නෝම වැඩි වෙලාද නැද්ද හරි දැන් මෙන්න මේ යමෙක් හෝ යමක් කියන එකටත් මූල නිමිත්තයි මං අහන්නේ බලන්න මේ තියෙන්නේ අවිද්‍යාව ආයි කඳු පිටින් ගිහිල්ලා දැන් මේ තියෙන්නේ මං අහන්නේ පටන් ගන්න අනුසය මෙන්න මේ අනුසය ඒක හරි මම තමයි යොදන හැබැයි ඕකට වඩා ලස්සන වචනක් තියෙනවා ඔකට මෙන්න මෙතන තියෙන එක වචනේ තමයි මොනෝ හරි කියන එක මොනෝ හරි මෙන්න මේ අනුසය සංඥාව තමයි මොනෝ හරි කියන්නේ පැහැදිලිද දේකුත් නෙමෙයි මොනෝ හරි පොඩි එකා දන්නවද නැද්ද මොනෝ හරි තියෙනව මෙහෙ කියලා නම දන්නේ නැති උනාට පැහැදිලිද ඇත මොනෝhari ඇත හෝ මොනෝhari නැත දෙකම. ඒ කියන්නේ දැන් අම්මා ඉඳද්දි මොනෝhari තිනවා කියලා ඉන්නවා. නැති වුණාම බලනවා. පැහැද? පැහැදේද? මේක මම අර අසත්පුරුෂය කියන දණින් පෙන්නනවා. ඒකට තේරෙන්නේ මේ ලස්සනට. සාපේක්ෂ අනහරි. සාපේක්ෂක වලට මුල දැන් මොනෝhari කියනට සාපේක්ෂ වෙනවා. අර පොදු කුලකයේ මොනෝhari. ඒක මගේ මේ වචන වල ඉතාලම සියුම් දැන් තියෙනවා. තේරුම් අරගෙන ගන්න ඕනේ. පැහැදේද? अत्रम सापेक्षकत्व मिनुमा कवधारी तीरने उन्ना मूल संज्ञावेन तमा निर्णय सापेक्षके मूल रेफरेंस एक बिंदु वगे मनोहरी के मेदती अला इट से आगे यमक इटे यमेक इटे मे काल लगे आ यमकिया मे कैर पोत मे गे अभी क्वच्चर निमित्त तीन गया मंग लोक मन निका मेहम पेन्न मग पेन्ना एक कथा मट कि मेन मेकट की नम दिरा मामे गंडल तीन मेकड़ के नाम गणांगण तीन लगी ना नहीं मम उत किया मम उत किया तो साफ एक साइड नहीं ओ नहीं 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 हो लगा के मटना तेरे नै के लड़े तेरे नत्ते नहीं नहीं तेरे नत्ते मनोहरी नहीं मैं किने पहल था ना मेरे उदाहरण थे දැන් දන්නවල කුසවන්නවසලා මෙතන මොනෝ හරි තියෙනවා අපි නම දන්නේ ආ මෙන්න මේ සංඥාවයි අනුසය පැහැදිලිද මම කියද්දි කියන්නේ ඔබ වහන්සේලා මම මේ මොහොතේ අහස අන්තරාවක දාලා ආලෝක වර්ෂ බිලියන 500ක් එහාට අරන් ගියොත් එතන මොනවද තියෙද තේරෙනවද මොනෝ හරි තියෙනවා හැබැයි මට කියයි ස්වාමීන් වහන්සේ අපි නම නම් දන්නේ ඔකෙන් තේරෙන්නේ නැද්ද අර කිව්වේ මේ පයින් ගිහිල්ලා කෙලවර කරන්න බෑ මේ ලෝකේ කියලා. ඇයි එහෙම කියන්නේ බුදුහාඳුරු? අඩිය තියන්න තියන්න මිනිස්සයා දන්නවා මොන හරි තියෙනවා කියන්නේ. කවදාවත් කෙලවරක් නෑ උන්ගේ. තේනවද? ඇයි යා දන්නවා නම දන්නේ නෑ. කෙලවරක් අහුවෙන්නේ නෑ මොන හරි තියෙනවා. පැහැද සංඥාව. අර්ථ පැහැද? පැහැද. මෙන්න මේකට යන් අපි. දැන් අපි යමු මෙන්න මේ අසත්පුරුෂයා කියන තැනට. දැන් මම තේරුණා නම් මෙන්න මෙතන යමෙක් හෝ යමක් කියන එකේ අම්මා තමයි මොනෝ හරි කියන එක. හරිනේ? මෙන්න මේක තමයි අනුසය. දැන් තේරුම් ගන්න වඩන ප්‍රතිපදාව මොනෝ හරි දෙයක් අල්ලගෙන නම් වඩන්නේ ඒ මනුස්සයා ඉච්ඡ සංඥාවෙ ඉන්නේ. දැන් ඉතින් ඒක උඩරව හරියනවනේ. ස්ථිර නැත්තේ මොනෝ හරි. වසඟේ නැත්තේ මොනෝ හරි. කැමැත්ත නැත්තේ මොනෝ හරි. පෙලෙන්නේ මොනෝ හරි. හැම තැනම මේ සංඥා වෙනවා. සාපේක්ෂකයේ තියෙනවද? හරිද? හරි. දැන් අපි අසත්පුරුෂය දාලා නිකි. අපි අසත්පුරුෂය පොඩ්ඩක් අරන් බලමු. අසත්පුරුෂය කියන එක ගත්තොත් මෙන්න මෙහෙම ගමු. අසත්පුරුෂය කියන එක මම මේ කියන හදන්නේ. අසත්පුරුෂය කියන එක අපි අද හිතන් ඉන්නේ බාහිරින්. මට හොඳට හිතලා ගන්න මේක. පොඩි දරුවා නේද මුලින්ම ප්‍රශ්නේ අහන්නේ අම්මේ මේ මොකද්ද කියලා. දැන් ලොකු ස්වාමීන් වහන්සේලා නේද මගෙන් ප්‍රශ්නේ අහුවේ නැහැ. හැබැයි හිතින් දන්නෝනේ. ඔබ වහන්සේ හරි මේක කියන්නකෝ මොකද්ද කියලා. මේකට කියන්නේ ගණන් වල තියෙන ෂයි කියන ලකුණ. හරිද? දැන් බලන්න මෙච්චර වෙලා දන්නේ නැහැ කියලා හිතන් හිටපු එක ආ මේ ෂයි නේ කියලා මතක් වුණා නේද? දැන් ආයි මං ඇහුවොත් ලිව්වොත් කියන්න පුළුවන් නේද? පුළුවා. මම මේ කියන්න ගියේ පොඩි දරුවගේ හිතේ නේද කැකෑරි කැකෑරි අදහස තියෙන්නේ මේක මොකද්ද කියලා අහගන්න ඕනේ කියලා. ඒ කියන්නේ මෙහෙම ගන්න. මේ ඉන්නේ පොඩි එකා නං හරිද? මේකගේ හිතේ තියෙනව නේද මෙතන මොනෝ හරි කියලා. හරිද ඊට පස්සේ නේද මේක කට පාවිච්චි කරන්න පුළුවන් දවසර මොකද්ද මේ කියලා ප්‍රශ්නේ අහන්නේ මට හොඳට හිතලා කියන්න
ප්‍රශ්නය අහන කෙනාට ප්‍රශ්නයක් තීන හින්දානේ අහන්නේ. ප්‍රශ්නය අහන එකකට උත්තරයක් නොදුන්නොත් කවුරු හරි උත්තරේ නොදෙනවා කියන්නේ ඒ මිනිස්යාගේ සත්පුරුෂකමද අසත්පුරුෂකමද? අහන ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නේ නැහැ කියන්නේ. අසත්පුරුෂකමනේ. නේ? මට කියන්න මේක ප්‍රශ්නේ අහපු කෙනාගේ හිතේ මොන හරි තිබ්බ නිසා නේද ප්‍රශ්නෙට උත්තරේ ඇහුවේ. එහෙනම් අපිට තිබ්බ ප්‍රශ්නෙට බාහිර මිනිස්සු උත්තරේ දුන්නාම ඒගොල්ලෝ අසත්පුරුෂයි කියලා කොහොමද කියන්නේ දැන් අපි? ඒගොල්ලෝ කරලා තියෙන්නේ පරම යුතුයකම උත්තරේ දීලා. අපිට පොට පැටළුනේ දුන්න උත්තරේ නිසාද අපේ හිතේ මොන හරි තියෙනවා කියන සංඥාව නිසාද? අපේ හිතේ තියෙන මොන හරි අහගන්නනේ අපි ප්‍රශ්නේ ඇහුවේ. බාහිර මිනිස්සු සත්පුරුෂ ගමින් අපිට උදව් කළා. අපේ ගොන් කමනේ අපේ ප්‍රශ්නේ ආපු එක මොනවද මේ කියලා. නමුත් අපි අද සාසනය හදි අපිට තේරෙන්නේ මොකද අනිත් පැත්ත. මේ මිනිස්සු තමයි අපිව ඇන්දුවේ කියලා. ඒගොල්ලෝ ඇන්දුවේ නැහැ. ඒගොල්ලෝ අපිට කරන්න තියෙන උදව්ව කළා. පැහැද මං කියන එක. මම පොඩි දරුවා කාලේ මේ මොකද්ද කියලා අම්මගෙන් අහදි මට කිව්වේ නැත්තම් මං අම්මගෙන් අහන්න නැතුව අල්ලා උගලට හරි යනවා. අහගන්න. එතනින් අහුවේ නැත්තම් වෙන කෙනෙක්ගෙන් හරි යනවා. ඒ ලෝකෙ මිනිස්සු අපිට උදව්වක්ම කළා මිසක් කවදාවත් අසත්පුරුෂ වුන්නේ නැහැ. මට කුණු හරපෙන් බැනපු මිනිස්සයා මට වචනයක් හරි ඉගෙනුවා මිසක් මට බැන්න නෙමෙයි. ඇයි මගේ හිතේ නෙදියේ නිමු බැන්නා කියන මොකක් හරි සංඥාව? මං කියන එක පැහැදිලිද? ප්‍රශ්නේ තිබ්බ කෙනාගේ ගැටලුව ප්‍රශ්නේ තිබ්බේ මට නිසා මට ආපු උත්තරේ දෝෂයක් නෑ. අර ප්‍රශ්නෙට මම අහගන්න උත්තරේ පස්සේ මට තේරෙනවා ඒ උත්තරේ වැරදි කියලා දහම අහනකොට. පැහැදිලිද? හරිනම් තේරෙන්නේ මොකද්ද? උත්තරේ වැරදි කියලා නෙමෙයි මම අහපු ප්‍රශ්නේ වැරදි කියලා. පැහැදිලි නේද? දැන් තේරෙනවද අසත්පුරුෂයා බිහින්නේ කොහොමද කියලා? ඉපදෙන පොඩි එකා විශ්වාස කරන්න එපා. ඔක්කොම අසත්පුරුෂයෝ තමයි. ඉපදෙන කොට දන්න මොන හරි දිනනවා කියලා. අනුසය කියන්නේ ඒකට. අනුසය කියන්නේ හිත નિરાයාසෙන් නැමිලා තියෙන ස්වභාවයක් තියෙනවා. ඒ ස්වභාවය තමයි මොන හරි තියෙන. අනිත් එක මොන හරි නැහැ. මොන හරි තියෙන්නත් මොන හරි නැති වෙන්නත් මැද අන්නයි. ඒ කියන්නේ මෙහෙම මම කියන්නේ. මොනව හරි හරිද? මොනව හරි ඇත. එක්කෝ මේක තියෙනවා. නැත්තම් මෙතන මොනව හරි නැත. මේ දෙක අව අනිත් පැත්තේ ඇත්තේද වේ නැත්තේද නෝවේ? අන්න හරි. නෑ මං කියන්නේ දෘෂ්ටි වලට කියොත් තියෙනවත් වගේ නෑත් වගේ නෑත් වගේ තියෙනවත් වගේ 64ක් දෘෂ්ටිම යනවා. හැබැයි මේ දෙපැත්ත බැලන්ස් කරන මැද සංඥාව මොකද්ද? හිතේ එනකොටම තියෙන මොනෝ හරි කියන එක. හරිද? මෙන්න මේ මොනෝ හරි කියන සංඥාව තියෙන තාක් මොනෝ හරි එක්ක ඇත නැත්තම් මොනෝ හරි නැත. මං කියන්නේ ප්‍රඥාවන්තෙක් ලෙහනවනම් ලෙහන්න ඕනේ ඇත හෝ නැත කියන එකද මේ මැදද? එතන තමයි උත්තරේ ගන්නු. තාමර ප්‍රශ්නේ ලෙහුන්නේ නැහැ හොඳේ. ඇයි දැන් කෙනෙක් කිව්වොත් මොනෝ හරි තියෙනකොටත් පරම සැපේ තියෙනවා නම් දැන් අපි මේ කියනෝනේ මොනෝ හරි තියෙන එක දුකයි කියලා. මගෙන් ඒක සපයින. මේ උත්තරේ හරියට සම්මාදිට්ඨිය කෙරවල එන තාක් වෙන මිත්‍යා දෘෂ්ටිකින් ඉන්න කෙනෙක් සම්මාදෘෂ්ටියටපත් වෙන්නෙම නේ. ඒකයි පෙර ආරම්භ බලන්න යඩත් ප්‍රසෙන් සෝවාන් වෙච්ච කෙනෙක් තමයි කිව්වේ මම අද පටන් තිසරණ සහිත මේ තිසරණ යනවා බුදුහාඳුනේ කියලා. ඊට මෙහා කවුරුත් කිව්වේ නැහැ. පැහැද? ඒකයි කතාව. වෙන 11ට 10යි. අපි හමාර කරමු. දසබල සේලප්පගවා නිබ්බාන මහා සමුද්ද පරියන්ත අට්ටංග මග්ග සලිලා ජින වචන නදී චිරං වහතු. දසබලධාරී තථාගතයන් වහන්සේ නම් ශෛලමය පර්වතයෙන් පැන නැගියා නිර්වාණය නම් මහා සමුද්‍රයෙන් කොට ඇති ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් ශ්‍රී බුද්ධ වචන ගංගා සකල ලෝකවාසී සියලුම සත්‍යයන්ගේ මහා දුක්ඛද නිවාලමින් බොහෝ කාලයක් සුවසේ කලාපසිනා සේක්වා. සුනාත ධාරේත චරාත ධම්මේ අහන්න දරන්න ධර්මයේ හැසිරෙන්නේ.